समागम अवसान गिरुम पटांगान तीरने अरे अब बालम को समागम अवसान गिरुम अद तीरने अभ्यासांक देशीय हेट अरे द अभ्यासांक देशीय हेट पाहिन ने द पटांगान तीरने बिट अभ्यासांक देशीय हेट पाहिन पटांगान तीरने हेट हातरिंग देशीय हेट हातरिंग हो देशीय हेट हातर पटांगान तीरने बिट देशीय हटात्र समागम अवसान गिरुम हरि आगे निन्न बुद्धि में समागम अवसान गिरुम कताब दे समागम मल मूल्य प्रकाश हदादी समागम मल मूल्य प्रकाश हदादी मूल्य प्रकाश काटला देगा खादरना अब इधर दिए निकाय सामान्य बुद्धि समागम का मूल्य प्रकाश हदादी मूल्य प्रकाश काटला देगा खादरना एकात्तमाय विस्तरात्मक मूल्य प्रकाश एक यानी ये वा का� एव समागमे अध्यक्ष मंडले विद्रय प्रयोजन टगानी एक यानी मुझे विस्तारात्मक अवसान की नुम हदात दी अपने आदेन आदेम प्रकाश ही नत्तम वेलंदहा लाभलाभ की नुम एक एविदियर महादेन वेलंदहा लाभलाभ नूडीम में विकोनों में इटबासे आपसु एवं इटबासे विकोनों पिरिवेय की नमातु कावलीयला आरंभ कतोगे गैनों गेन मूल प्रकाश परिपालन लियन आप सामान्य विधि हादानी मूल प्रकाश कटलेनवा अध्यक्ष मूल प्रकाश विस्तारात्मक अवसान गिनो अभी නමුත් සමාගම ප්‍රායෝගිකව අධ්‍යක්ෂවරුන්ට වෙන මූල ප්‍රකාශ කට්ටලයක් හදනවා. ඒ හදන්න පුතේ අර මෙච්චර කල් හදුවා වගේ ඔක්කොම විස්තර ඇතුළත් කරලා. ඒක කාටවත් පිටට දෙන්නේ නැහැ. ඒක පාවිච්චි ගන්න සමාගමේ අධ්‍යක්ෂවරු විතරයි. ඊට අමතරව පුතේ සමාගමක් මූල ප්‍රකාශ හදනවා LKS 1ට අනුව LKS 1 නම් මොකද්ද මූල ප්‍රකාශ ඉදිරිපත් කිරීම. මේ ප්‍රමිතිය අනුව මූල ප්‍රකාශයක් කට්ටලයක් හදනවා. पोदु परमार्थ सदा मूल्य प्रकाश पोदु परमार्थ सदा मूल्य प्रकाश पोदु परमार्थ सदा मूल्य प्रकाश मेवा हदन एलकेस एकटानु मेकट अनुबदे मूल्य प्रकाश का अध्याय वेनम हदनवा मेकट दमाई पिटट देन्ने තොරතුරු අවශ්‍ය පාර්ශවයන්ට අධ්‍යක්ෂවරුන්ට කොහොමත් අධ්‍යක්ෂවරු මේක පාවිච්චි කරනවානේ අධ්‍යක්ෂවරුන්ට වෙනම මේක ඔක්කොම හදනවනේ නේ මේක ඊට අමතරව රජයට කොටස් හිමියන්ට දැන් කොටස් හිමියොත් පුදී අපි මෙතන සලකන්නේ පිට කට්ටියක් විදිහට තමයි කොටස් හිමියන්ට සමගමේ ඔක්කොම තොරතුරු දෙන්නේ නැහැ හරිද අර අධ්‍යක්ෂවරුන් හදන මූල්‍ය ප්‍රකාශ කොටස් හිමියන්ට පාවිච්චි කරන්න දෙන්නේ නැහැ ඒගොල්ලන්ට ඔක්කොටම පොදුවේ පාවිච්චි කරන්න मूल प्रकाश है पोदु परमार्थ मूल प्रकाश मेक हदान एलकेस एकट अणु अभी मे पोदु परमार्थ मूल प्रकाश कटल मेक हदीन विश्वात मेकते एलकेस एके अणु आकृति संपूर्ण आदाय प्रकाशे अध्यक्ष आदाय प्रकाश तीन एक मुल विकुण आपसी मडुकर उत्तरे तिरवेटम एक मेकलियन විකුණුම් පිරිවැය හොයන හැටි පෙන්න පෙන්න ඉන්නේ නැහැ මේකේ ආරම්භක ගැනුම් මෙහෙම. කෙලින්ම අර අධ්‍යක්ෂවරුන්ට හදපු එකේ විකුණුම් පිරිවැය තියෙනවනේ. ඒක මේකේ ලියනවා. දල්ලාබේ වෙනත් ආදායම් ටික කෙලින්ම එකෙන් බලලා අධ්‍යක්ෂවරුන්ට හදපු අර විස්තරාත්මක අවසාන ගිරුම් තියෙනවනේ ඒකෙන් බලලා ලියනවා. බෙදහැරින් පිරිවැය ටික වෙන වෙනම ලියන්නේ නැහැ. කෙලින්ම අර අධ්‍යක්ෂවරුන්ට හදපු එකේ වියදම් ටික බලලා බෙදහැරින් ටික එකතුව මේකේ ලියනවා. හරිද? प्रसिद्ध करान मूल प्रकाश नरमार्थ मूल प्रकाश अरमार्थे मूल प्रकाश प्रमितिक प्रमितिक प्रमित टीका दिल बला समागम अवसान गिनुमे अरे अभी गिनगा प्रमित टीका
समागम गान हदिपुते प्रमित उगा हरद काल प्रमित देपल पीड़ित उपकरण प्रमित तोग प्रमित हरद एल के दहाय गिनुम कालावसान सिधुवी हरद मे ओमटिक एल के प्रमित समागम गाने सिलबस प्रमित समागम ගණන් හදන්න තියෙනවා මම ඊට කලින් කරානේ ඊට පස්සේ මට පුතේ සමාගම් ගණන් ටික හදුවායින් පස්සේ ප්‍රමිති ටික උගන්නන්න ලේසි ඒකයි මම කරන්නේ හරි බලන්න අභ්‍යාස අංක 264 දැන් සමාගම් ගණන් වල පරණ ගණන් හදලා වැඩක් නැහැ පරණ ගණන් හදලා වැඩක් නැහැ ඒකට හේතුව 19 1 ඉඳලා ප්‍රමිත වෙනස් වුණා 19 1 හරි ඒ නිසා මේ ගණන් ටික හදුවාම හොඳටම ඇති ඈ මේ ගණන් ටික හදුවාම හොඳටම ඇති හරි එන්නකෝ 264 සිවිල් සනුග පොත් සමාගමේ 21 3/31 දිනට සාරාංශගත ශේෂ පරීක්ෂුම් පහක් දී ඇත ඉතින් සනුග සමාගමේ ශේෂ පරීක්ෂුම දීලා තියෙන්නේ හරි ඔක පොඩ්ඩ අතාරින්නකෝ අවශ්‍ය වන්නේ කියලා තන කියවන්න පුතේ ඔක්කොමලා අවශ්‍ය වන්නේ හරිද අවශ්‍ය වන්නේ බාන්න අවශ්‍ය වන්නේ කියලා තන කියවන්න एल के मूल्य प्रकाशन इद्रिपाक्री प्रमित अणुव मंगलपति प्रमित अणुव प्रसिद्ध क्रीम सदा सीमित सानुग पोत्समागमे पहसदान मूल्य प्रकाशन सटहांडुव सानुग समागमे मेन मे मूल्य प्रकाश विषय के तुना दिशा दिन अवसर लाभो अलाभ सह विनातीर्ण आदय प्रकाश विषय के तुना दिशा दिन अवसर हिमिका विन सीमे प्रकाश विषय के तुना मूल्य तत्व प्रकाश दहनामे अगोस्तु लखनु हतलिया दहनामे प्राश्यम पटांगे मन तीयरी पांतिदास्ह प्राश्यम पटांगे दहनामे प्राश्यम पटांगे अलुप प्राश्य अलुत्र प्राश्यों पारने तेरुमा हर පරණ සමාගම් ගණන් හදලා තේරුමක් නැහැ. සිලබස් එකට අදාළ දැන් අලුතෙන් අහන විදිහට දැන් අපි ඉගෙන ගන්න ඕනේ ඈ. හරි. මුදෙම ඉස්සලම දාලා තියෙන්නේ 2019 ගාන. ඊට පස්සේ දාලා තියෙන්නේ ඩිලාර ගාන, හිරුක ගාන කියන්නේ 2018ද කොහෙද? 2018 ඊට පස්සේ 266 කියන්නේ ඩිලාර ගාන කියන්නේ 2017 2013 වලදී මේක මම අලුත් විදිහට හදලා තියෙන්නේ ඊට පස්සේ 267 කියන්නේ මම අලුතෙන් දාපු ගාන අලුත්ම ගාන හරි ඒ විදිහට පුතේ ඔක්කොම අලුත් විදිහට ගණන් ටික තියෙන්නේ හරි එන්න එහෙනම් අභ්‍යාස පොඩක් ගාන ප්‍රශ්නේ ආයසරයක් කියමුකෝ දැන් අවශ්‍ය වන්නේ දෙන්න දැන් අපි කියෙව්වානේ අවශ්‍ය වන්නේ කියන කීව ඉල්ලන්නේ මොකද්ද 21 3/31 දින අවසන් වසර සඳහා ආදායම් ප්‍රකාශය හිමිකම් වෙනස් වීම ප්‍රකාශය මූල්‍ය දත්ත ප්‍රකාශය ඔය ටික පුතේ අපි හදන්නේ එල් කේස් 190 ඉතින් පුතේ අපිට ඕන විදිහට හදන්න බෑ මේ ආදායම් මේ ලාභෝ අලාභ සහ වෙනත් ස්ථිරණ ආදායම් එකට පුතේ පිළිගත් ආකෘතියක් තියෙනවා ගැසට් කරපු ගැසට් දැන් මේ දවස්වල ගැසට් කියන වචන නම් ඕන තරම් අහලා තියෙනවනේ හරිද ගැසට් එකක් තියෙනවා රිවර්ස් නොකරපු හරිද මේක පුතේ කාලයක් තිස්සේ දැන් දැන්ට මේ මේක මෙහෙමයි පුතේ අපි එලෝල් කරායින් පස්සේ මේක දහසරයක් විතර මේක වෙනස් වුණා ආකෘතිය ආදායම් ප්‍රකාශය හරිද හරි අහගෙනමු එතකොට පුතේ අද සමාගම් ගණන් දෙකක් හදන්න මම කල්පනා කරේ බලමු අපි හරි बलान्न गान पोड्डक् कियुम्मा अत्त एक्क
සිවින් සානුක පොත් සමගම 21 3 දින සාරාංශගත ශේෂ පරීක්ෂණ පහක් දී ඇත. ශේෂ පරීක්ෂණ මත ආරින්නකෝ අතිරේක තොරතුරු 21 3 දින අවසන් වර සඳහා මූල්‍ය ප්‍රකාශන පිළිවෙලකින් පෙර පහස් නන්දය ගැළපිලි කළ යුතුය. හරිද? දේ බලන්න කළ යුතු ගැළපිලි කියව මාත් එක පොඩ්ඩක් පළවෙනි ගැළපිල්ල පිවිවැය ලක්ෂයක් කා ශුද්ධ ප්‍රද්දේකේ 80ක් වූ තොගයක් අවසන් තොග ගන්නේදී මගේ හැරියට පුතේ ඒක මේ මේ එතන වැරදිලා වැදිලා තියෙන කපල දාන්න පිරිවැය ලක්ෂයක් සහ ශුද්ධ උපලබ්ධියගේ 80000ක් වූ තොගය අවසන් ඒක කපල දාන්න හිම එකක් නැහැ හරි පිරිවැය ලක්ෂයක් සහ ශුද්ධ උපලබ්ධියගේ 80000ක් වූ අවසන් තොගය කියලා තියෙන එක පොඩ්ඩක් කපල දාන්න හරි බලන්න පළවෙනි ගැළපිල්ල පරිපාලන වියදම් තුන ලක්ෂ 9ක් අධ්‍යක්ෂ ගාස්තු ඇතුළත් වේ 21 3 දින අවසන් වර සඳහා විගණන ගාස්තු 200 50ක් අතරේ වර්ෂයේ අවසන් වනට ගෙවා හෝ ගිණුම්කත කරන මැත සමාගමට එරෙහිව ගනුදෙනු කරවපු පවරා තිබුණු අඩුවක තීන්දුව 21 3 10 දින ප්‍රකාශපත් කළ අතර ඒ අනුව එදින ගනුදෙනු කරුට ලක්ෂ 6ක වන්දියක් ගෙවන ලදී මෙම නඩුව 21 1 දින පවරා තිබිනි කෙසේව සමාගම මෙම වන්දි සම්බන්ධයෙන් කිසිදු ප්‍රතිපාදනයක් 21 3 හඳුනාගෙන නොතිබිනි 21 5 අධ්‍යක්ෂ මණ්ඩලයේ සමාගමේ මූල්‍ය ප්‍රකාශ නිකුත් කිරීම සඳහා අනුමැති දෙන ලද ඒ කේස් 10 ගිනුම් කාලච්ඡේදයේ දින්ද පස්විදුවීම් කියන ප්‍රමිතියෙන් තමයි එක දීලා තියෙන්නේ දෙවනි එක 3 සමාගම වසරක වක්කීම් කාලස හේතුව බාණ්ඩ විකුණු ලබයි ඒ කේස් 37 මම එක 36 මම දැන් තාම කියන 37 ඒ කේස් 37 මම එක දැන් තාම කියන්නම් හතරවෙනි ගැළපිල්ල තියෙන පුතේ 24 වෙනි සමාගම කල්බදු කිවිසුම ලැබුණු අතර වසර 5ක් කාලය සඳහා සමාගම මෝටර රථයක භාවිතයිතිය ලබා ගන්නා ලදී 24 වෙනි මෝටර රථයේ භාවිතයිතිය පිරිවැය සහ ඒ පුතේ ඒක මම LKS 16 LKS 16 නෙමෙයි SLFRS 16 කල්බදු ඊට පස්සේ දේපල පිරිත උපකරණ LKS 16 ඊට පස්සේ පුතේ ෂේ කතාව प्रत्यागन कथाव नमे तीन आदाय बधु दहावनी गलपिले तीन बेदहरी मे वेद कथाव बलमेंट गूल कर ලාභෝ අලාභ සහ වෙනත් විසින ආදායම් ප්‍රකාශය අපි දන්නවා පුතේ ලාභෝ අලාභ ප්‍රකාශයෙන් කියන්නේ ශුද්ධ ලාභය වෙනත් විසින ආදායම් ප්‍රකාශයෙන් හදන්නේ පෙන්වන්නේ අර ලාභෝ අලාභ ප්‍රකාශය තුල හඳුනා ගන්න අවසන් නොලැබෙන ලාභ පාඩු ඉතින් මේ දෙක එකතු කරාම තමයි මුළු විසින ආදායම හැදෙන්නේ ඉතින් ඇත්තටම වෙනත් විසින ආදායම් ප්‍රකාශය කියන්නේ වෙනම එකක් නමුත් අපි ඒලල් වල දෙකම එකතු කරලා හදන්නේ ඇයි ඒ ඒලල් වල පුතේ වෙනත් විසින ආදායම් තියෙන එකයි ප්‍රත්‍යාගන්න කතාව විතරනේ ඒක නිසා හරි එහෙනම් අපි රූල් කරගමු මේ නම ලියනවා ලකුණක් දෙනවා නම ලියනවට ලකුණක් දෙනවා සමාගම ගානේ හරි ඒ නිසා ඉස්සරම නම ලියන්න හරිද මම වල කිසිම දෙයක් දන්නේ නැහැ කියලා ඉඳලා ගන්නන්න නම ලියන්න පුතේ සමාගම් ගන්න උඩින්ම සීමිත සනුක පොත් සමාගම නේද සීමිත සනුක පොත් සමාගම මම පොඩි පොඩියට හදන්න නැත්තා ඉඩමදි වෙනවා අපිට සීමිත සනුග පොදු සමාගම හරි සිංහ සනුග පොත් සමාගම 2021 2021
අවසන් වසර සඳහා ලාභ හෝ අලාභ සහ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය ලාභ හෝ අලාභ සහ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය හරි ලාභ හෝ අලාභ සහ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශයකින් නම ලියන්න නම ලියලා හරි पिटू बागे आप पितरे के रूल दास या आप पितरे प्रकाश या कंधे करने मेरे महिमा तीरु देखा मैं तीरु वालों कोटे मैं कब दे तीरु आने में इकांगर साताहन दान में देना तीरु है तक कंधे करने अपने दगान बुदे नामली ये नॉन लाखुनात देना वा अरे दे मेक मेथीरो नाम का ना भी साताहन किया था साताहन ये पौड़ी थीरो नाम का ना साताहन किया था मेक रुपया दहास हुयान्ना है बिंदु तुना है रुपया दहास हरे जब मेक हदात दी मां बते वो गला किस दिया दान्ना है के लिए तल में उगाना ने हरे बुलाए इधरा हिमिंग हिमिंग के लिए देने का हरे मेक लिया दी जब मेक हदा ने अरे समाज में अध्यक्ष रूंटे प्रसिद्ध कराना हदे ने के बाला ने मेक संपूर्ण कराने हरे උඩිමලියන්න විකුණුම් දැන් උඩිම විකුණුම් ලියන්න කියලා මේකෙන් ලියන්න බෑ ඒකට දාන්න බෑනේ මේ මේ ඉලක්කම් දාන්න පුළුවන් තැන ලියන්න විකුණුම් විකුණුම් ඒක ඔතන කරන්නේ විකුණුම් ටික අරගෙන ඔයන මෙතන ලියන එක විතරයි කරන්නේ විකුණුම් පින විකුණුම් පිරිවැය විකුණුම් පිරිවැය විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු කරාම දල්ලා වෙනවා दाले लाभ है, हरी ये दाल लाभ डे विनाप्ता आदेम टी के कतु करना मुके बाल्ला द अरे समाज में अध्यक्षरूण ढा देने के बाल्ला के लिए में विनाप्ता आदेम टी के मिसल लिए नो विनाप्ता आदायम विनाप्ता आदायम हरी इड पास से थोड़ा कतार इन्ने बनो ऐ ये මේ දල්ලාවේ වෙනත් ආදායම් ටික එකතු කරගෙන තු වෙනත් ආදායම් ටික මොනවද කියලා ලියන්නේ මේ. ඊට පස්සේ රුලක් අතෑරලා ඍණ බෙදෑරීමේ පිරිවැය බෙදෑරීමේ පිරිවැය ඔව් වෙනත් ආදායම් නැත්තම් අවශ්‍ය නැහැ පුතේ දාන්න. හරි. වෙනත් ආදායම් නැත්තම් අවශ්‍ය දාන්න අවශ්‍ය නැහැ. මේක වෙනත් ආදායම් මොකුත් නැද්ද? හරි. මම පළවෙනි ගාන්න සාපු දෙක දාන්නම් නැත් වෙනත් ආදායම් නැත්තම් ලියන්න ඕනේ නැහැ හරි වෙනත් ආදායම් කියලා ඔයගොල්ලෝ ලියන්නම් කමන්නේ නැහැ බෙදෑරීම් පිරිවැය පරිපාලන වියදම් පුතේ බෙදෑරීම් පිරිවැය පරිපාලන වියදම් වෙනත් වියදම් ඊට පස්සේ මූල්‍ය පිරිවැය मूल्य පිරිවැය හරි මූල්‍ය පිරිවැය තේ ඔය වියදම් ටික අඩු කරාම අපිට එන්නේ ශුද්ධ ලාභය හැබැයි මේක සමාගමක් නිසා අපිට එන්නේ මොන ශුද්ධ ලාභයද තේ මේ වියදම් හතර අඩු කරාම එන්නේ ශුද්ධ ලාභය මේක සමාගමක් නිසා අපිට එන්නේ මොන ශුද්ධ ලාභයද කියන්න පුතේ බදු පෙර ශුද්ධ ලාභය මේ වියදම් ටික හතර අඩු කරාම එන උත්තරේ ලියන්න බදු පෙර ශුද්ධ ලාභය बादु पैरा शुद्ध लाभ है
ඊටපස්සේ ඍණ ආදායම් බදු ආදායම් බදු දැන් බදු බදු පෙර ශුද්ධ ලාභෙන් ආදායම් බදු අඩු කරාමනේ ශුද්ධ ලාභෙන්නේ හරි ඒකට අපි කියනවා කාලත්‍ය සඳහා ශුද්ධ ලාභෙ නැත්නම් කාලත්‍ය සඳහා ලාභෙ බදු පසු ලාභෙ කියලා ලියන්නේ නැහැ තමයි බදු පසු ලාභෙ කියලා ලිව්ව ලකුණක් කපන්න පුළුවන් වා එක අවුරුද්දක එහෙම කරා හරි බදු පෙර ලාභය ඊට පස්සේ ආදායම් බදු ඊට පස්සේ ලියන්න කාලච්ඡේදයේ ලාභය කාලච්ඡේදයේ ලාභය හරි ඔච්චරයි බුදු එතකොට දැන් එන්නේ ශුද්ධ ලාභය ඊට පස්සේ ඒකට ගැලපෙන්න ඕන මොනවා ටිකද වෙනත් විස්තීර්ණ ආදායම් වෙනත් විස්තීර්ණ ආදායම් බුදු එළවලුන එකයි තියෙන ප්‍රත්‍යය ගන්න කතාව විතරනේ තියෙන්නේ කමන්නේ මාතෘකාවක් වගේ ලියන්න වෙනත් විස්තීර්ණ ආදායම් වෙනත් විස්තීර්ණ ආදායම් යටි රක් ගන්න හරි වෙනත් විස්තීර්ණ ආදායම් මේක රූල් දෙක තුනක් තියෙනවා නම් ඇති හරි ඒක රූල් දෙක තුනක් තියෙනවා නම් ඇති හරිද ඔය ඇන්දේ ලාභෝ අලාභ සහ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය අනිවාර්යයෙන්ම නම ලියන්න ඕන නම ලියනකොට හැම අවුරුද්දකම ලකුණක් දෙනවා මේ සනුග පොත් සභාවගම තියෙන කලින් වෙනම කුල් ලියන්න බෑ ඒක ඉතින් එච්චරයි මේක ලියන්නේ ගිරුම් කරන ඒක සංකල්පිට අනුව ලිව්වේ 21 3 වෙනි සිට දින අවසන් වස්තු සඳහා කියන එක කාලච්ඡේද සංකල්පය අනුව ලිව්වේ හරි දැන් පුතේ මේකේ සටහන් ටිකක් දාන්න තියෙනවා හරිද සටහන් මම මේක වෙනත් ආදයන් තියනවන්නේ නැද්ද කියලා දන්නේ නැහැ මම බැලන්නේ නැතුව පළවෙනි ගාන නිසා මට උගන්වන්න ඕන නිසා ඉතින් මේ වෙනත් ආදයන් කලින් දාන්න අංක 1 වෙනත් ආදයන් කලින් දාන්න අංක 1 මේ බදු පෙර ලාභයට දාන්න අංක 2 හරි බදු පෙර ලාභ කියන එකට දාන්න අංක 2 ආදායම් බදු කියනින් දාන්න අංක 3 හරිද අංක 1 දාන්න වෙනත් ආදායම් කෙලින් අංක 2 දාන්න හරි අංක 2 දාන්න බදු පෙර ලාභයට අංක 3 දාන්න ආදායම් බදු වලට හරි ඒ කියන්නේ මුදේ මේ මෙතන තියෙන දේවල් තව ටිකක් විස්තර කරලා යටින් පෙන්නනවා ඒකටයි සටහන් දාන්නේ හරිද හරි එහෙනම් සටහන් ටික හදා ගන්නවා මේක යටින්මයි මේක සටහන් ටික හදා ගන්නේ කියන්න සටහන් එක ඒකේ නම ලියන්න වෙනත් ආදායම් වෙනත් ආදායම් හරි මුදේ වෙනත් ආදායම් දෙක තුනයි එන්නේ දැන් මෙතන වෙනත් ආදායමේ නම ලිව්වා ගාන දැන් මේ ගාන ලියන ඉස්සරහින් මා රුපියල් 1000 කියලා ලියන්නේ මෙතන මෝටද විකිණීමේ ලාභය වෙනත් ආදායමක් ඒක ලිව්වා මේ ඉලක්කම ලියන කලින් රුපියල් 1000 කියලා දාන්න ඊට පස්සේ සටහන් දෙක රූල් තුනක් විතර අතෑරලා තුනක් හතරක් අතෑරලා සටහන් දෙක හරි පුතේ ඒක දාන්න මේ බදු පෙර ලාභය කියන එකනේ දැන් මේ බදු පෙර ලාභය කියන එකනේ හරි පුතේ මේ බදු පෙර ලාභය ගනිද්දී අපි මේ බෙදෑරින් පිරිවැය පරිපාලන විදම් වෙනත් විදම් මූල්‍ය පිරිවැය කියන වියදම් හතර අඩු කරනවා ඒ හතර අපි වියදම් හතර ගන්න මෙතනට ඒ වියදම් හතර මෙතනට ගන්න අර අධ්‍යක්ෂවරුන්ට හදන විස්තරාත්මක මූල්‍ය ප්‍රකාශවල පරිපාලන විදන් බෙදහැරින් පිළිවෙල එකතුව තියෙනවා පරිපාලන දන් ටිකේ එකතුව තියෙනවා වෙනත් විදන් වල එකතුව තියෙනවා මූල්‍ය විදන් වල එකතුව තියෙනවා ඒ එකතුව තමයි මෙතනට අපි දාන්නේ අර ප්‍රසිද්ධ මේ අධ්‍යක්ෂවරුන්ට විතරක් හදන අපි සාමාන්‍ය විදිහට හදන වෙනදා ලාභ ලබන සමාගමක් හදනවා ඒකේ තියෙන බෙදහැරින් පිළිවෙල එකතුව පරිපාලන දන් ටිකේ එකතුව වෙනත් විදන් ටිකේ එකතුව තමයි මෙතනට දාන්නේ දාලපු දේ ඒකේ තියෙනවා සමහරක් විදන් හෙලිදරව් කළ යුතු දේවල් දැන් අපි දන්නවා LKS 16 ට අනුව වාර්ෂික ෂේඩ් එක හෙලිදරව් කරන්න ඕනේ
එල්ගේස් දෙකට අනුව තෝගාගේ කපහැරීම හෙලිදරව් කරන්න ඕනේ. ඒ වගේ මේ හෙලිදරව් කරතු මේ මේ බෙදහැරීම් පරිපාලන වෙනත් මූල්‍ය කියන වියදම් හතරෙන් හෙලිදරව් කරතු වියදම් ටික මේ මේ සටහන් අංග දෙක ඇරලා ලියන්න ඕනේ. ඔක්කොම වියදම් ලියන්න ඕනේ නැහැ. වියදම් කිහිපයක් විතරක් ලියන්න ඕනේ. මේ මේ සටහන් අංග දෙක කොහෙවත් එකතුවකට සම්බන්ධයක් නැහැ. මේ වියදම් හතර ලියපු ටික මෙතනින් ලියනවා අපි. එහෙනම් ලියන්න මෙහෙම සටහන් අංග දෙක ලියන්න. බදු පෙර ලාභය ගන්න කිරීමේදී බදු පෙර ලාභය ගන්න කිරීමේදී පහත වියදම්ද අඩු කර ඇත. බදු පෙර ලාභය ගන්න කිරීමේදී පහත වියදම්ද අඩු කර ඇත. අනේ කඩේ රුක් ගවුවට ගමන්නේ. බදු පෙර ලාභය ගන්න කිරීමේදී පහත වියදම්ද අඩු කර ඇත. කියලියන්. බදු පෙර ලාභය ගන්න කිරීමේදී පහත වියදම්ද අඩු කර ඇත. හරි. බදු පෙර ලාභය ගන්න කිරීමේදී පහත වියදම්ද අඩු කර ඇත. रूल दहाँ रूल दहाँ हमें संख्या रुपया दस्ती अरे इट पास सटाहनांक तुन සටහන් 3 ආදායම් බදු ඉතින් මේක රූල් 10ක් විතර අතාරින්න සටහන් 3 ආදායම් බදු ඒකේ සංඛ්‍යා ලිනකින් රුපියල් 1000 කියලා රූල් 4ක් විතර අතාරින්න හරි සංඛ්‍යා ලිනකින් රුපියල් 1000 කියලා රූල් 4ක් විතර අතාරින්න දැන් ඕක තමයි පුතේ ඇත්තරම ප්‍රසිද්ධ කරන්න හදන ආදායම් ප්‍රකාශය ලාභ අලාභ සහ වෙනත් විසින ආදායම් ප්‍රකාශය ඒකට පුතේ ඕනේ මේ මේක කොහොමද කරන්නේ ඒක සටහන් ටිකක් පුතේ අපි අනිවාර්යයෙන්ම පිට මිනිසුන්ට දෙනවා ඒක සටහන් ටිකක් මේ මූල්‍ය ප්‍රකාශනම අයිති එකක් හැබැයි ඊට පස්සේ පුතේ මේක හදන්න අපිට පෙරවැඩක් කරන්න වෙනවා හරි මේක හදන්න පෙරවැඩක් අපිට කරන්න වෙනවා සමාගමකට ඕනේ නැහැ සමාගමකට විකුණුම් පිරිවැය තියෙනවා ඒගොල්ලෝ අර සාමාන්‍යයෙන් විස්තරාත්මක මූල්‍ය ප්‍රකාශයක් හදනවා ඒක විකුණුම් පිරිවැය තියෙනවා පරිපාලන විධාන ටික ඒගොල්ලෝ හදන එකේ තියෙනවා බෙදහැරීම් පිරිවැය ඒගොල්ලෝ හදන එකේ තියෙනවා ඉතින් එතනින් බලවල මෙතන ලියන්න විතරද තියෙන්නේ නමුත් අපිට නැහැනේ අපිට අධ්‍යක්ෂකරුන්ට හදපු එක නැහැ ඒ නිසා පුතේ අපි අපේ පහසුවට පෙරවැඩ වගේක් කරන්න වෙනවා විකුණුම් පිරිවැය හොයා ගන්න ඕනේ මේකෙම බෙදහැරීම් පරිපාලන වෙනත් මූල්‍ය වේදන් ටික හොයා ගන්න ඕනේ. ඒකට අපුදී අපි පෙරවැඩක් හදනවා. හරිද? ඒකට පෙරවැඩක් හදනවා. හරි. එහෙනම් ඉස්සෙල්ලම් පුතේ අපිට පෙරවැඩක් වුණා වෙන්නේ විකුණුම් පිරිවැය හොයා ගන්න. ලියන්නකො පෙරවැඩ කියලා. හරි. මේ අයින් ලියන්න යටි ලියන්න පෙරවැඩ. පෙරවැඩ කියන තැන රුපියල් 1000 කියලා ලිව්වහම ඇති ආය වෙන වෙනම ලියන්න ඕනේ නැහැ. හරි. පෙරවැඩ කියන තැන දහස් කියලා ලිව්වහම ඇති ආයි වෙන වෙනම ලියන්න ඕනේ නැහැ. හරි. හරි. පුතේ ඒකේ පළවෙනි පෙරවැඩ ඕනේ විකුණුම් පිරිවැයට. විකුණුම් පිරිවැයට. නමුත් මේ ගානේ විකුණුම් පිරිවැයට පෙරවඩක් ඕනේ නැහැ. ගානේ විකුණුම් පිරිවැය හොයලා දීලා තියෙන්නේ. බාන ශේෂ පරීක්ෂම ඇතුලේ තියෙන මේ විකුණුම් පිරිවැය කියලා 45000. ඒක හොයලා දීලා තියෙන්නේ. එහෙනම් විකුණුම් පිරිවැයට පෙරවඩක් අවශ්‍ය නැහැ. ඊට පස්සේ පෙරවැඩ ඕනේ බෙදහැරීම් පිරිවැයට. මේ ගානේ විකුණුම් පිරිවැයට පෙරවඩක් ඕනේ නැහැ. බෙදහැරීම් පිරිවැය ටික පුතේ අපි ලියන්න ඕනේ. ලියන්න මෙතන බෙදහැරීම් පෙර පිරිවැය කියලා මාතෘකාවක් පෙරවැඩක්. බෙදහැරීම් පිරිවැය කියලා රූල් 5ක් 6ක් යනවා. පුතේ පිටුවේ අනිත් පැත්තෙම පරිපාලන වියදම් කියලා ලියන්න. පරිපාලන වියදම් හරි
රූල් 6ක් විතර දෙපැත්තට අපෑරලා ඊට පස්සේ ලියන්න වෙනත් වියදම් මූල්‍ය පරිවැය මූල්‍ය පරිවැය ඉතින් මේ අකුරු වලට කියවන්න පුළුවන් විදිහෙන් මෙ ලියන්නේ නිකන් අර වාඩ පේන්න විතරයි ලියන්නේ හරි මූල්‍ය පරිවැයකට මේ රූල් 3 මේ පැත්තට 3 මේ පැත්තට 3 අපෑරියාම ඇති එතකොට දැන් අපි ලාභෝ අලාභ ප්‍රකාශය අවශ්‍ය ටික ඔක්කොම හදාගෙන ඉවරයි ලාභෝ අලාභ ප්‍රකාශයයි වෙනත් සිනාදෑම් වලට ඒකේ සටහන් ටික ඒකේ පෙරවැඩයි හරි එතකොට පළවෙනි උත්තරේ හරි හරි පළවෙනි එක ඉල්ලුවේ මොකද්ද අපෙන් ලාභෝ අලාභ සහ වෙනත් සිනාදෑම් ප්‍රකාශය ඒක රූල් කරගෙන ඉවරයි දෙවෙනි එක දිහන්න මොකද්ද හිමිකම් වෙනස් වීම ප්‍රකාශය අපි ගිය සතියේ හැදුවේ හිමිකම් වෙනස් වීම ප්‍රකාශනේ හරි මේකේ හිමිකම් මොනවද තියෙන්නේ කියලා බලන්න පුතේ හිමිකම් වෙනස් වීම ප්‍රකාශයක් හදන්න ප්‍රකාශ ප්‍රාග්ඥේ සාමාන්‍ය කොටස් තියෙනවා 1යි රඳවාගත්ති පියුම් 2යි 2යි පුතේ එතනින් එච්චරයි ශේෂ ප්‍රක්ෂේපෙන් තියෙන්නේ ගැලපිලි වලින් බලන්න ගැලපිලි වලින් ප්‍රත්‍යාගන්නයක් තියෙනව නේද දෙ ගැලපිලි වල ඉඩම් ප්‍රත්‍යාගන්නයක් තියෙනවද නැහැ ගොඩනැගිලි ප්‍රත්‍යාගන්නයක් තියෙන්නේ අටවෙනි ගැලපිල්ල තියෙන්නේ ගොඩනැගිලි දෙවන වරට ප්‍රත්‍යාගන්නය කරා කියලා. එතකොට ප්‍රත්‍යාගන සංඛ්‍යාවක් වෙනවා 3යි. පොත් සංඛ්‍යාවක් නැහැ. එහෙනම් එකතුවත් එක්ක 4යි. තීරු 4යි ඕන. හැබැයි නම ලියන්න ඕනේ. පෙළි 3කින් හරි 2කින් හරි. මේක 2කින් ලිව්වත් කමක් නැහැ. නම ලියන්න. කවුරු පුතේ නම සීමිත සනුග පොත් සමාගම. හරි. සීමිත සනුග පොත් සමාගම. සීමිත සනුග පොදු සමාගම 2021/31 දිනෙන් අවසන් වසර සඳහා හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශය හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශය කියලා යෝග තීරු 4යි නෝනේ හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශය නේද එහෙනම් තීරු 4ක් පල්ලට අද ගන්න बड़ा पल्लट उमना नी तीर अतरा कदगाड़ी रुपया दहस के लिए रुपया दहस मरद प्रत्यागान संचित දෙවන තීරුව ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න සංචිතය තුන්වෙනි එක රඳවාගත් තිපෙවුම් හතරවෙනි එක එකතුව හරි මේ පුතේ අවශ්‍ය වන්නේ එක ලාභ වලා ප්‍රකාශ සහ එකට අදාළ සතහන් ටික දෙක හිමිකම් වෙනස් වීම ප්‍රකාශය හරි 3 පුතේ 3 වෙනි කියලානේ මූල දත්ත ප්‍රකාශය නේද හරි 3 දැන් හදන්නේ ඒකෙත් නම ලියමු සීමිත සනුග පොත් සමාගම හරිද සීමිත සනුග පොත් සමාගම සීමිත සනුග පොදු සමාගම 2021/31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය සීමිත සනුග පොත් සමාගම 2021/31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය කියලා ඉතින් මේ විදිහටම අර්ධ තීරු දෙකයි
ඒ විදිහටම තීරු දෙකයි හරි මේක සටහන් මේක රුපියල් 1000 සටහන් අනිත් එක රුපියල් 1000 හරිද ඔබේ ඒ මූල තත්ත්ව ප්‍රකාශය හදද්දී ඉස්සලා අපි කියන්නේ ජංගම නොවන වත්කම් හරි ජංගම නොවන වත්කම් මාතුකාවල් කියන්නේ ජංගම නොවන වත්කම් ලිව්වද මේ සමාගම් ගන්න ගොඩාක් ඉඩයන් සමයෙන් පොඩියෙන් ලියන්නේ වාට අර පැහැදිලි කරන්න විතරයි ජංගම නොවන වත්කම් යටතේ දේ ජංගම නොවන වත්කම් යටතේ ලියන ජංගම නොවන වත්කම් ටික අපිට දැම්මම ලියත හැකි ඉස්සෙල්ලාම ලියන්නේ දේපල පිරියත උපකරණ දේපල පිරියතා උපකරණ කියලා ලියන්නේ දේපල පිරියතා උපකරණ හරි මේ මේක ඉවරනේ සටහන අංක 3 න්නේ එතන දාන්න සටහන අංක 4 සටහන අංක 4 දේපල පිරියත උපකරණ සටහන් පිටුට දාන්න අංක 4 දැම්මද හරි ඊට පස්සේ භාවිත අයිති ඇති වත්කම් භාවිත අයිති ඇති වත්කම් භාවිත අයිති ඇති වත්කම් කියන්නේ කල්බදු කතාව තියෙනවා නම් මේ කල්බදු කතාව තියෙනවනේ භාවිත අයිති ඇති වත්කම් ඒකට දාන්න සටහන අංක 5 ඒකට දාන්න සටහන අංක 5 භාවිත අයිති වත්කම් මේ තව අවුරුදු දෙක එක් අවුරුද්දකට වඩා වැඩි ස්ථාවර තැන්පතුවක් ආයෝජනයක් තිබ්බොත් ඒක ලියන්න තර මුලක් විතර අතාරින්නක ජංගම නොවන වත්කම් ඇතුලේ හරි ඊට පස්සේ ලියා ගන්න මාතෘකාව ජංගම වත්කම් කියලා ජංගම වත්කම් ජංගම වත්කම් හරි ඒ ජංගම වත්කම් ටික අපිට ඕනේ ඕනේ විදිහට ලියන්න බෑ ලියන පිළිවෙලක් තියෙනවා එහෙනම් ඒ පිළිවෙලට දැම්මම ලියන්න හරිද තොගය ජංගම වත්කම් උඩින්ම ලියන්න තොගය තොගය ඒ තොගයට සටහනක් එන්න පුළුවන් මේ ගානේ නැහැ තොගයට සටහනක් එන්න පුළුවන් නිෂ්පාදන ගානක ඒකේ අමුද්‍රව්‍ය තොගේ නොනිමි තොගේ නිමි තොගේ කියලා තොග જાත් තියෙනවනේ ඒ වගේ වෙලාවක අපි සටහනක් කරද්දී තොග තුනම ලියන්න ඕනේ ලියලා තමයි මෙතනට දාන්නේ මේකේ නැහැ ඒ නිසා සටහනක් ඕනේ නැහැ හරි ඊට පස්සේ කියන්නේ වෙළඳ ලැබිය යුතු දෑ වෙළඳ ලැබිය යුතු දෑ ඒකට සාමාන්‍ය සටහනක් අවශ්‍ය නැහැ තොගේ වෙළඳ ලැබිය යුතු දෑ ඊට පස්සේ වෙනත් ජංගම වත්කම් වෙනත් ජංගම වත්කම් තොගය වෙනද ලැබියුද්ද වෙනත් ජංගම වත්කම් හරි දෙ වෙනත් ජංගම වත්කම් මත තමයි ඉදිරියට කළ ගෙවීම් ලැබියුද්දේවල් ලියන්නේ ඒකලින් සටහනක් දාන්න සටහන අංක 6 සටහන එයිද නැද්ද නැ මේ පළවෙනි ගානකදී අපි දාමු කොහෙම සටහන අංක 6 හරි ඊට පස්සේ ලියන්න මුදල් කියන්නේ මෙලි යන්නේ මුදල් හා මුදල් වලට සමාන දෙ මුදල් හා මුදල් වලට සමාන දෙ ඒකට සටහනක් එනවා මාස 3න් කල්පිරණ භාණ්ඩාගාර බිල්පතුවේ මුදලුයි තිබ්බොත් ඒකට සටහනක් එනවා හරිද මාස 3න් කල්පිරණ භාණ්ඩාගාර බිල්පත් තිබ්බොත් මේක එහෙම කතාවක් නෑ නේද නෑ එහෙනම් ඒකට අංකයක් ඕනෙත් නෑ නැත්නම් ඒකට අංකයක් එනවා ඔච්චරයි ජංගම වත්කම් ටික හරි ඉතින් දැන් සාමාන්‍ය නායකයෝ කියලා ලියන්නේ වෙනද ලැබියුද්දා කියලා ලියන්නේ හරි ඔච්චරයි ඊට පස්සේ එනන් හිමිකම් ලියන්න මාතෘකාවත් හිමිකම් කියලා මාතෘකාවල් ලියන්නේ හිමිකම් කියලා හිමිකම් යටතේ ලියවෙන්නේ ಜಾති දෙකයි ප්‍රකාශිත ප්‍රාග්ධනය සාමාන්‍ය කොටසුයි සංචිතයි එහෙනම් හිමිකම් යටතේ මාතෘකාවල් ලියන්න ප්‍රකාශිත ප්‍රාග්ධනය කියලා මාතෘකාවක් ඈ
හිමිකම් මැදදී මාතෘකාවල් කියන්නේ ප්‍රකාශිත ප්‍රාර්ථනය. ප්‍රකාශිත ප්‍රාර්ථනය කියලා මාතෘකාවල් කියන්නේ. ඒකේ අර්ථය පුතේ ඒකේ අර්ථේ රූලක් තිබ්බත් කමක් නැත්නම් මේ ඉස්සරහම ලියන්න පුළුවන් සාමාන්‍ය කොටස් කියලා. කැමති විදියට ප්‍රකාශ ප්‍රාර්ථනය කියලා මාතෘකාවල් කියන්නේ ඒකේ අර්ථේ රූලක් අපයරලා ඒක ලියන්න පුළුවන් නැත්නම් රූලක් කියන්නේ නැතුව මේ ප්‍රකාශ ප්‍රාර්ථනය කියලා ලිව්වේ. ඒ ඉස්සරහම සාමාන්‍ය කොටස් ටික විතරන දින දාන්න පුළුවන්. කැමත්තා. ඊට පස්සේ මාතෘකාව ලියන්න සංචිත. සංචිත. ඉතින් මේක සංචිත දෙකක් තියෙනවා. හරිද? ඒ නිසා එක රූල් දෙකක් විතර අතාරින්න. අතාරලා ලියන්න ජංගම නොවන වගකීම්. ජංගම නොවන වගකීම් කියලා මාතෘකාව ලියන්න. ජංගම නොවන වක්‍යම් කියලා මාතෘකාවල් ලියන්න. ලිව්වනේ. ඒක රූල් දෙකක් විතර අතාරින්න. අතෑරලා මාතෘකාවල් ලියන්න ජංගම වක්‍යම්. ජංගම වක්‍යම් කියලා මාතෘකාවල් ලියන්න. ජංගම වක්‍යීම් හරි දෙ ජංගම වක්‍යීම් වල අපිට ඕන විදිහට ලියන්න බෑ ඒකෙත් පිළිවෙලක් තියෙනවා ඉස්සෙල්ලාම ලියන්නේ වෙළඳ ගෙවිය යුතු දෑ ඉස්සෙල්ලාම ලියන්නේ වෙළඳ ගෙවිය යුතු දෑ වෙළඳ ගෙවිය යුතු දෑ වෙළඳ ගෙවිය යුතු දෑ ඊට පස්සේ हरिम वचन आदायन ආදායම් බදු වෙන් කිරීම හරිද ආදායම් බදු වෙන් කිරීම ඊට පස්සේ වෙනත් ගෙවිය යුතු දෑ වෙනත් ගෙවිය යුතු දෑ ඒකට දාන්න අංක 7 අංක 7 තමයි පුතේ වෙනත් ගෙවිය යුතු දෑ अंक दटहांकल हतर दावितम सटहांकम වෙනත් ගෙවිද්දවලට අංක 7 දැම්මා. එහෙනම් මේ සටහන් ටික අපි ඊට පස්සේ හදා ගන්න ඕනේ. සටහන් ටික. හරි ඉස්සෙල්ලාම සටහන් අංක 7 4 දීපල පිරියත උපකරණ. හරිද? මේක අපි LKS 16 දිත් හැදුවා. සටහන් 4 කියන්න. සටහන් 4 දීපල පිරියත හා උපකරණයක නම සටහන් 4 දීපල පිරියත උපකරණ සටහන් 4 දීපල පිරියත උපකරණ මේ සටහන හදා ගන්න ඕනේ හරියට හරි මේ ඒකෙදි දැන් සටහන පොඩ්ඩක් දැන් අලුත් වෙලා තියෙන නමුත් මම තියරි පන්ති උගන්වන විදිහටම ඔයගලන්ට උගන්වන්න හරි ඒක ගැටලුවක් නැහැ මේ සටහන හදද්දී බලන්න ඕනේ මේකේ මොනවද තියෙන දීපල පිරියත උපකරණ කියලා शेष परीक्षु में देपल पीरित उपकरण के लिब्बट अर्थ शेष परीक्षु में देपल पीरित उपकरण के लिब्बट अभी आलुक् महादम है गैडलुवाग्न है अब मे सटहन आलुक् महादम है अलुक् मे सटहन हदमु तब लेसी अरे मन तीयरी प्रांति उगा अडा अभी आलुक् महादम तब मेक लेसी आलुक् है दुहाम अरे मेके पश्चिनी गलपिले
පස්වෙනි ගැළපෙල්ල ඉඩම් ගොඩනැගිලි කාර්යාල උපකරණ වත්කම් තුනක් තියෙන වෙනමකුත් නැහැ එහෙනම් තීරු තුන එකතුවත් එක්ක හතරයි මේ මඳ ගන්න පල්ලයට මේ පැත්තට තීරු හතරක් තීරු හතරක් කඳ ගන්න තීරු හතරක් කඳ ගන්න හරිද තීරු හතරක් කඳද හරිද තීරු හතරක් කඳලා හරි ඒ තීරු හතර මෙහෙම මම කරන්නකෝ අපි ඉස්සලාම උඩින් දහස් කියලා ලියන්න හරි උඩින් රුපියල් දහස් කියලා ලියන්න රුපියල් දහස් හරි රුපියල් දහස් හරි මෙතන ලියන්න මොනවද පළවෙනි වත්කම ඉඩම්ද ඉඩම් ඉඩම් ඊට පස්සේ ගොඩනැගිලි කාර්යාල උපකරණ එකතුව කාර්යාල උපකරණ එකතුව හරි ඉඩම් ගොඩනැගිලි කාර්යාල උපකරණ එකතුව හරිද ප්‍රත්‍යාගන්නා පිරිවැය එහෙම නැත්නම් ප්‍රත්‍යාගන්න අගය කියලා ලියන පුතේ දැන් ඒකේ අපි හදන්නේ ඇත්තටම මේ ඉඩම් ගිනුම ගොඩනැගිලි ගිනුම කාර්යාල උපකරණ ගිනුම තමයි හදන්නේ හරි ඉඩම් ගොඩනැගිලි කාර්යාල උපකරණ ගිනුම එහෙනම් ගිනුමක නම් පුතේ ඉස්සෙල්ලාම දාන්න ඕන ශේෂයනේ උඩින්ම ලියන්න 20යි 4යි 1 දිනට ශේෂය 20යි 4යි 1 දිනට ශේෂය හරි 20යි 4යි 1 දිනට ශේෂය 20යි 4යි 1 දිනට ශේෂය හරි ඊට පස්සේ පුතේ අපි තියරි පන්ති දෙකක් ලිව අලුතෙන් ගත්තේවයි ප්‍රත්‍යාගන්න ලාභයි දැන් දෙකක් ඕනේ එකක් ලියන්න එකතු කිරීම නැත්නම් ප්‍රත්‍යාගන්න ලාභ කොහොම ලිව්වම ලේසි රූල් දෙකක් ගන්න ඕනේ එක රූලේ ලිව්වම ඇති හරි විස්ස හතරයි එක දිනට ශේෂය එකතු කිරීම එහෙම නැත්නම් ප්‍රත්‍යාගන්න ලාභ මම තියරි පන්තිය ලියද්දි එකතු කිරීම වෙනම ලියුවා ප්‍රත්‍යාගන්න ලාභ වෙනම ලියුවා දැන් එහෙම ඕනේ නැහැ එකටම ලියන්න එකතු කිරීම එහෙම නැත්නම් ප්‍රත්‍යාගන්න ලාභ හදපිට කියපද එකතු කිරීම එහෙම නැත්නම් ප්‍රත්‍යාගන්න ලාභ ප්‍රත්‍යාගන්නේ කරන්නේ ඉඩමද
ගොඩනැගිල්ලද කිය මේ ගානේ ප්‍රත්‍යාගන්නේ කරන්නේ ඉඩමද ගොඩනැගිල්ලද බල්ල කියන්නකෝ මේ ගානේ ප්‍රත්‍යාගන්නේ කරන්නේ ඉඩමද ගොඩනැගිල්ලද ඉඩමද ගොඩනැගිල්ලද කියන්නකෝ ගොඩනැගිලිද ඉඩම ප්‍රත්‍යාගන්නේ කරනවා නම් මේක ලියන්න ඕනේ නැහැ සමුච්චය නැති නිසා ගොඩනැගිලි නිසා පුතේ ලියන්න ප්‍රත්‍යාගන්නේ මත සමුච්චය මාරු පිළිඳ ප්‍රත්‍යාගන්නේ මත සමුච්චය මාරු කිරීම ප්‍රත්‍යාගන්නේ මත සමුච්චය මාරු කිරීම ප්‍රත්‍යාගන්නේ මත සමුච්චය මාරු කිරීම හරි ප්‍රත්‍යාගන්නේ මත සමුච්චය මාරු කිරීම ඒක ඉඩම් ප්‍රත්‍යාගන්නේ කරනවා නම් ලියන්න ඕනේ නැ මේ ගොඩනැගිලි නිසා ලියන්න ඊට පස්සේ ඉවත් කිරීම පුතේ මේකේ විකුණේව නැ නේද මේකේ විකිනීමක් නැහැ නමුත් ප්‍රත්‍යාගන්න අලාභයක් આવන් ලියන්න එපැයි ඒ නිසා ඒක ලියන්න අවුලක් නැහැ ලියන්න ඉවත් කිරීම ඇලිරක් ගහලා ප්‍රත්‍යාගන්න අලාභ ඉවත් කිරීම එහෙම නැත්නම් ප්‍රත්‍යාගන්න අලාභ දැන් පුතේ මේ හතර මෙහෙම්ම ලියන්න මේ මේක ඉන්නේ ඉඩම් නැතුව ප්‍රත්‍යාගන්න කරොත් විතරයි ඊට පස්සේ ලියන්න 21යි 331 දිනට ශේෂය 21යි 331 දිනට ශේෂය කියලා ලිව්වද ලියලා ඒකෙලි ඒකට මෙහෙම එකතු ගන්න ඉරි ගන්න 21යි 331 දිනට ශේෂය මේ අතරම මේ ඇඳලා තියෙන ඉඩම් ගිනුම මේ ගොඩනැගිලි ගිනුම මේ කාර්යලොප කරන ගිනුම ඒකෙන් දැන්වත් බය නැතුව ලියන්න පුතේ ඉස්සල්ලාම 21 24 යි දෙන්න ශේෂය ඊට පස්සේ එකතු කිරීම කියන්නේ අලුතෙන් ගන්න ඒවා නැත්නම් ප්‍රත්‍යාගන්න ලාභ මේ ප්‍රත්‍යාගන්නේ මා සමුෂය මාරු කිරීම කියන එක ඕන් නැහැ ඉඩම් විතරක් ප්‍රත්‍යාගන්නේ කරනවා අනිත්‍යයක් කරොත් ඕනේ ඊට පස්සේ ඉවත් කිරීම නැත්නම් ප්‍රත්‍යාගන්න ලාභ ඔච්චරයි හරි ඇදිනේ ඊට පස්සේ මේ අපි අඳ ගන්න ඕනේ සමුෂය ගිනුම් ටික. ලියන්න සමුෂය ගිනුම් සමුෂය කියලා ලියන්න ඕනේ. මාතුකාවල් ලියන්න සමුෂය. මේ අඳින්න සමුෂය ගිනුම් ටික. ෂේ වෙන් කිරීම කියලා ලිව්වේ ඉස්සර දැන් ලියන්නේ නැහැ. සමුෂය වලත් ඉස්සරම ලියන්න 24 එක දිනට ශේෂය. 24 එක දින්න ශේෂය ඊට පස්සේ වර්ෂේෂය වර්ෂේෂය මේ මේකේ ඉඩම් විතරක් ප්‍රත්‍යාගන්නේ කරනනම් ඕනේ නැ මේ ගොඩනැගිලි කාර්යලොප කරන නිසා මේක ලියන්න ප්‍රත්‍යාගන්නේ මා සමුෂය මාර්ගෙ මතකගෙන ඉඳලා ප්‍රත්‍යාගන්නේ සමුෂය අයින් කරගෙන ඉපැයි ලියන්න ප්‍රත්‍යාගන්නේ මත මේ ලිපිකම ලියන්න ප්‍රත්‍යාගන්නේ මත සමුෂය මාරු කිරීම ප්‍රත්‍යාගන්නේ මත සමුෂය මාරු කිරීම ප්‍රත්‍යාගන්නේ මත සමුෂය මාරු කිරීම ඊට පස්සේ ඔලි මේක ඉවත් කිරීමක් නෑ නේද ඉවත් කිරීමක් නෑ නේද ඒ ගොඩනැගිලි කාර්යලොප ගන්න විකුණන්නේ නැහැ ඒ නිසා ඒක ලියන්න ඕනේ නැව ලිව්වත් කමක් නැහැ ඉවත් කිරීම කියලා. නැත් මේකේ නැහැ ඉඳ මම ලියන්නේ නැහැ. මේකේ මුකුත් විකුල් නැහැ ඒ නිසා මම ලියන්නේ නැහැ. ඒක ලිව්වත් කමක් නැහැ ඉවත් කිරීම කියලා. ඊට පස්සේ 21 331 දිනට ශේෂය. 21 331 දිනට ශේෂය. හරි 21 31 කට ශේෂය ඒකෙන් මෙහෙම එකතු ගන්න ඉරි ගන්න හරි ඊට පස්සේ ධාරණගේ හරි දැන් සටහන් අංක 5 මන් තියරි පන්තිර වඩා පොඩ්ඩක් වෙනස් කරා මේ අර එකතු කිරීම
ප්‍රත්‍යාගන්න වෙන වෙනම ලිව්වේ නැහැ මම ඈ. එච්චරයි වෙනස් කරේ කිසිම අවුලක් නැහැ වෙන. ඒක රූල් දෙයක් ඕනේ නැහැ. එච්චරයි වෙන මොකුත් නැහැ. මේක පුතේ ඉවත් කිරීම ප්‍රත්‍යාගන්න අලාභ මම ලිව්වා අලාභයක් ආවොත්. මේක මෙතන මම ඉවත් කිරීම ලිව්වේ නැහැ අයියේ. මේක වත්කම් විකුණන්නේ නැති නිසා එහෙනම් මෙතන පුතේ අර ප්‍රත්‍යාගන්න අලාභ කියලා ලිව්වත් කමක් නැහැ. හරි ඒක හරි ඊට පස්සේ සටහන් අංක 4 නේ හැදුවේ ඊට පස්සේ දැන් සටහන් අංක 5 සටහන් 5 සටහන් 5 භාවිත අයිති ඇතිවත්කම් භාවිත අයිති ඇතිවත්කම් ඒක අර කල්බදු වලට ගත්තනේ මේගොල්ල මෝටර රථයක් නේද කල්බදු කිවිසුමනුව පුතේ මේගොල්ල මෝටර රථයක් ගන්නවා ඒකට හරිද කල්බදු කිවිසුරණුව ගන්නවා මෝටර රථයක් ඒක පුතේ ඒක හදන්න විකල්ප දෙකක් තියෙනවා මේ භාවිතායතේදී වත්කම් වෙනම සටහනක් හදන්න නැතුව ඉඩම් ගොඩනැගිලි කාර්යාල උපකරණ මේකෙම ගන්න පුළුවන් භාවිතායතේදී වත්කම් කියලා ඕන නැද කතාව ඒ විකල්පයක් මේ සටහන් අංක 5 හදන්න දු සටහන් අංක 4ෙම ඉඩම් ගොඩනැගිලි කාර්යයන් උපකරණ වගේ භාවිතයි ඇති වත්කම් කියලා තීරුවක් ගත හැකි ඒක විකල්පයක් නමුත් අපි ඒ විකල්පය එළවලුදි කරන්නේ අපි මේ මේ විදිහටම උදේ ආයි හදනව එක නමුත් මේකේ ලේසි මොනවා විතරක් තියෙන්නේ මෝටරද විතරනේ තියෙන නිසා එක තීරුවක් අඳහම ඇති ඒ නිසා ඔයා මේක අඳගන්න මෙහෙම अरे ध्यान इकड़ मोटर तक अभी मोटर मोटर इसमें शेषेन शेषय शेषय විස්සේ හතරයක දින ශේෂය ඊට පස්සේ වර්ෂේෂය ඊට පස්සේ 21 3යි 31 දිනට ශේෂය धारण अगे सटहन पहादलीटहन अंक हाथ देपल सटहन अंक पहा भावित
සටහන් 6 මොකද වෙනත් ජංග වත්කම් කියන්න සටහන් 7 වෙනත් ජංග වත්කම් සටහන් 7 වෙනත් ජංගම වත්කම් අදහස් කියන්න හරි රුපියල් 10 ඔව් අහන්න මොකද ප්‍රශ්නේ සටහන් අංක 6 නේද හයි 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 සටහන් අංක 6 හරි සටහන් 6 වෙනත් ජංග වත්කම් මේක රුපියල් 10 කියලා ලියන්න රූල් 3ක් 4ක් අතරන සටහන් 7 ඉතින් මට මෙතන ඉන්නවද මම පැත්තෙන් හදන්නම් සටහන් 7 වෙනත් ගෙවිය යුතුද සටහන් 7 වෙනත් ගෙවිය යුතුද හරි හදුවනේ සටහන් ටික හරි දැන් මුදී අපිට අද ගියා ඔය ගාන රූල් කරගන්න පැයක් ගියා හරි ගාන රූල් කරගන්න විතරක් පැයක් ගියා දැක්කනේ පැයක් ගියායි කියලා ගාන රූල් කරගන්නනේ ඕගලත් විභාගෙට ගිහලා පැයක් ගත්තොත් හරියනවද නැහැ මුදී මේ ගාන අඩුම විනාඩි 10ක් ඇතුළත අඩුම විනාඩි 10ක් ඇතුළත රූල් කරගන්න ඕනේ ඔය විදිහට හරි දැන් සමහර ළමයි අදම හදනවා නම් පුතේ සෑහෙන වෙලාවක් යනවා මම එකයි හිමින් හිමින් කිව්වේ ඔක පුරුදු නම් පුතේ සෑහෙන ඉක්මනින් රූල් කරගන්න පුළුවන් අඩුම රූල් 10න් වා ගාන රූල් කර ගන්න ඕනේ. ඇයි මොකද අන්න පුතේ රූල් විනාඩි 10න් ගාන රූල් කරගත්තාම ගාන හදලා ඉවරයි වගේ තමයි. ඊට පස්සේ ටික ලේසි. හරි. ඉස්සලාම දෙක රූල් කර ගන්න පුරුදු වෙන්න ඕනේ. හරි. ඉතින් මම මේ පොඩි පොඩි රූල් කර නැත්තම් ඉඩමදි වෙන්න නිසානේ. ඔයාලට ඔක රූල් ගන්න පිටු 3ක් 4ක් යනවානේ ගානට දැක්කනේ. හරි. පිටු 4කට වැඩි යනව ඇති. නමුත් මම මේක පුතේ එක බෝඩ් එකේ ඔක්කොම රූල් කරගත්තා. හරි එනමු දෙ ආයි අහගන්න මම රූල් කරගත්තේ විදිය හරිද කමන්නයි බුදු වෙලාව ගියර කමන්න පළවෙනි ගානනේ ඊට පස්සේ වෙලාව යන්නේ ඉස්සලම අපෙන් ඉල්ලුවේ ලාභෝ අලා ප්‍රකාශය නම ලිව්වා සීමිත සනුක පොත් සමාගම 21 3.30 දින අවසන් වසර සඳහා ලාභෝ අලාභ සහ වෙනත් ස්ථිනාලයන් ප්‍රකාශය මේ නම ලියනවා ලකුණක් දෙනවා හරි ඊට පස්සේ මේක තියුද්ද ගන්න සටහන් රුපියල් 1000 විකුණුම් පිරිවැය දල්ලාභේ වෙනත් ආදායම් ඊට පස්සේ බෙද හැරීම් පිරිවැය පරිපාලන වෙනත් වියදම් මූල්‍ය පිරිවැය බදු පෙරලාභය වින ආදායම් බදු කාලච්ඡේදයේ ලාභය ඊට පස්සේ වෙනත් ස්ථිර ආදායම් මේක මේ විදිහටම ලියන්න ඕනද නැද්ද මේක මේ විදිහටම ලියන්න ඕනද නැද්ද පුතේ ඕනේ ඇයි මේක මේ විදිහටම ලියන්න ඕනේ කියන්නේ පුතේ මේක මේ විදිහටම ලියන්න ඕනේ ඇයි මේක මේ විදිහටම ලියන්න ඕනේ මේක පුතේ ගැසට් කරපු නීතියක් මේක අපි හදන්නේ හරිද මේක හදන්නේ මේ කොහෙන් බල්ලද හරිද මේක අපි හදන්නේ අර ප්‍රසිද්ධ ක්‍රීමට හදන එකෙන් දිහා බල්ලා තමයි හදන්නේ හරි ඊට පස්සේ මේ සටහන් ටික හදාගත්තා හිමිකම් වෙනස්කම් ප්‍රකාශයේ මූල්‍ය දත්ත ප්‍රකාශය සටහන් ටික හරි එහෙනම් අපි ගාන හදමු මේ ඔක්කොම රූල් කරගත්තනේ පළවෙනි දැන් ගාන හදන්න මුදේ වෙලා යන්නේ නැහැ හැබැයි ගාන තියෙන්නේ තනිකර ප්‍රමිත හරි එන්න පළවෙනි ගැලපිල්ලට මුදේ ඒකේ තියෙන්නේ අර පිරිවැය ලක්ෂය සහ සුද්ධ උපලබ්ධකේ 80000ක් උත් අවසන් ඒක කපලා දාන්න එහෙම එකක් නැහැ එක පරිපාලන හරි මුදේ මට ඉස්සෙල්ලම මගේ ගාන හදද්දී දැන්ට පරිපාලන බෙදෑරීම වෙනත් මූල්‍ය කියන ඒවට අදාළ වියදම් තියෙනවා නම් මේ හතර ඉස්සෙල් ලියලා ඉන්න මේ පෙරහැර හතර ලියලා ඉන්න හරිද ගාන හදන්න කලින් ඉස්සෙල්ලම පුරුදු වෙන්න බෙදෑරීම් පිළිබඳ පරිපාලන වියදම් වෙනත් මූල්‍ය ටික තියෙනවා නම් ඉස්සෙල්ලා මේ පෙරවැඩේ ලියලා ඉන්න බලන්න ඒවා තියෙනවද කියලා තියෙනවා පරිපාලන වියදම් 4500ක් තියෙනවා ලියලා ඉන්න පරිපාලන වියදම් දැනුපේ පරිපාලන වියදම් 4000 වෙනත් පරිපාලන වියදම් කියලා 4500 ලියලා ඉන්න
සර් පරිපාලන විධාන වලින් මම බෙදහැරීමකට ලිව්වේ ඒක පරිපාලන විධාන 4500 පරිපාලන විරණේ ලියන්න පරිපාලන විධාන කියලා මේම 4500 ලියන්න පරිපාලන විධාන පෙරවැඩේ පරිපාලන විධාන 4500 ලියන්න ලිව්වද බෙදහැරීමේ පිරිවැය 5200 කියලා ලියන්න බෙදහැරීම් පිරිවැය කියලා 5200 ලියන්න ඒක යටතේ ලියන්න කොහොම ලියන්න මාත් එක හදාගෙන යනවා එතකොට හරි ඊට පස්සේ වෙනත් වියදම් 1800යි වෙනත් වියදම් ලියන්න වෙනත් වියදම් 1800යි ලියන්න ඔයගොල්ලෝ ප්‍රති මේ ඇහෙන එකත් එක්ක ලියන්න මූල්‍ය පිරිවැය තුල ලියන්න මූල්‍ය වියදම් ටික 750ක් තියෙනවා මූල්‍ය වියදම් කියලා 750ක් ලියන්න ඒ කරේ හැමදෙස්සෙම ගාන ඉස්සලම හදද්දී එක පුරුදු වෙන්න මේ බෙදහැරීම් පරිපාලන වෙනත් මූල්‍ය වේදන් ටික ශේෂ පරීක්ෂමේ දීලා තිබ්බොත් ඒ ටික මෙතන ලියන්න පුරුදු වෙන්න හරි දෙයක් තව දෙයක් මේ බෙදහැරීම් පරිපාලන වෙනත් මූල්‍ය කියන පෙරවැඩ හතරත් එක්ක සම්බන්ධයි මේ සටහන් අංක 2 සම්බන්ධ වෙන්නේ ඒකත් එක්ක මේ වෙයි මොනවා හරි දෙයක් ලිව්වොත් ඒව සටහන් අංක දෙකෙන් ලියන්න ඕනේ. හැබැයි ලියන්නේ මෙහෙමයි. ඔයා ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්න ඕනේ මේව සටහන් අංක දෙකයන්ද ලියනවද? මේ මොනවා හරි ලිව්වනේ. මේක උදේ වෙනම බීටි වගේක් තියෙනවා. එච්චර දුරට හිතන්න යන්න එපා. අර ෂේහෙල් දරව කරන්නේ කේස් 16 නිසා මම මේක ලේසියට කියලා දෙන්නම් ඔයාලා ලියනවද නැද්ද කිදී. මේ පෙරවැඩ හතරේ මොනවා හරි දෙයක් ලිව්වොත් ඔයා ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්න මේව සටහන් අංක දෙකේ ලියනවද? ඔයාගේ උත්තරේ ලියනවා කියලා නම් එපාට ලියන්න. ඔයාගෙන්ම නැහන්නේ හරි ඔයාට එනවනම් එක පාඩම ලියන්නේ නැහැ කියලා ලියන්න එපා ඔයාට හිතෙනවනම් සැකයි නම් ලියනවද නැද්ද කියලා අනිවාර්යෙන් ලියන්න පැහැදිලිද දැන් මේ හතර පුතේ ලියන්න ඕනේද නැහැ නිකම් බෙදහැරීම් පරිපාලන වෙනත් මූල්‍යනේ ඒ නිසා ඔයාට උත්තර එනවා ලියන්න ඕනේ නැහැ කියලා ඕනේ හරි ලියන්න ඕනේ කියලා හිතනොත් ලිව්වා සැකයි නම් ඒත් ලිව්වා අවුලක් නැහැ මෙතන වැඩිපුර ලිව්වයි කියන ලකුණු කපන්නේ නැහැ. නමුත් දැන් මේ වගේව ලියන්න අවශ්‍ය නැහැ. හරි අපි යමු ඊළඟකට. හරි බලන්න පළවෙනි ගැළපිල්ල එහෙනම්. පරිපාලන වියදම් තුල. ඒ කියන්නේ මේ පරිපාලන දැන් වල දැන් ලිව්වේ 4500 ලිව්වනේ. ඒක තුල 900ක අධ්‍යක්ෂ ගාස්තු ඇතුළත් වේ. ඉතිපද ඒක ඇතුලේ අධ්‍යක්ෂ ගාස්තු වෙනක වරදක් නැහැ. මේ 4500 ඇතුලේ 900ක අධ්‍යක්ෂ ගාස්තු වෙනක වරදක් නැහැ ඒක හරි. ඊට පස්සේ කියනවා ඇතුළත් වේ 21 3/4 දින අවසන් වර්ෂය සඳහා විගණන ගාස්තු 250ක් අතර ඒ වර්ෂයේ අවසන් වෙන විට ගෙවා හෝ ගිණුම් ගත කරන මැද. හරිද අහගෙන ඉන්න. පරිපාලන වියදම් තුල 900ක අධ්‍යක්ෂ ගාස්තු ඇතුළත් වේ. වරදක් නැහැ. පුතේ මේ පරිපාලන දන් කියලා 4500 ලිව්වේ ඒක ඇතුලේ අධ්‍යක්ෂ ගාස්තු කීයක් තියෙනවලුද? 900ක්. වෙන මොකුත් කියලා නැහැ. තව ගෙවන්න තියෙනවා. කලින් ගෙව්වා උපචිතය මොකුත් නැහැ. මේ 4500 ඇතුලේ 900ක් තියෙනවලු අධ්‍යක්ෂ ගාස්තු. ඉතින් හරිනේ. ඉතින් හරි තමයි. ඇයි ඒක එහෙම කිව්වේ? ඇයි එහෙම කිව්වද? මේ 4500 ඇතුලේ අධ්‍යක්ෂ ගාස්තු 900ක් තියෙනවා. මොකුත් ගැළපෙලි මොකුත් නැහැ. නමුත් මේ 4500 ඔක්කොම මෙතන සටහන් අංග දෙකේ හිරදරව් කරන්න ඕනේ නැහැ. නමුත් මේ 900 හිරදරව් කරන්න ඕනද නැද්ද? ඕනේ. ඒ කියුවේ පුතේ ඒක මේ සටහන් අංක දෙකේ ලියන්න විතරයි. මේ 4500 ඇතුලේ තියෙන අධ්‍යක්ෂ ගාස්තු 900 විතරක් හෙළිදරව් කරන්න. සටහන් අංක දෙකේ ලියන්න අධ්‍යක්ෂ ගාස්තු 900. පුතේ සටහන් අංක දෙකේ එකතුව කොහෙවත් ගන්න නැහැ නිකන් ලියන්න. අධ්‍යක්ෂ ගාස්තු 900. සටහන් අංක දෙකේ ලියන්න අධ්‍යක්ෂ ගාස්තු 900යි. සටහන් අංක දෙකේ ලියන්න අධ්‍යක්ෂ ගාස්තු 900යි ලිව්වද සටහන් අංග දෙකේ ලියන්න අධ්‍යක්ෂ ගාස්තු 900යි ලිව්වනේ හරි ඒකත් ඉවරයි ඊට පස්සේ සටහන් අංග දෙකේ ලියන්න අධ්‍යක්ෂ ගාස්තු 900යි ඊට පස්සේ ඒකෙමයි ගැළපෙලි ඉවර නැහැ තව තියෙනවා කියවන්න 21 3/4 සඳහා විගණන ගාස්තු 250ක් අතරේ වර්ෂය අවසන් වෙනට ගෙවා හෝ ගිණුම් ගත කරන මැද පුතේ මේ අවුරුද්දට අදාළ විගණන ගාස්තු 250 තාම ගෙවලත් නැහැ ලියලත් නැහැ. නමුත් මට කියන්න
විගණන ගාස්තුව ගෙව්වා හෝ නැතා මොන වියදමක්ද? විගණන ගාස්තුව ගෙව්වා හෝ නැතා මේ අනුතර දාල වියදමක් මොන වියදමක්ද? කියන්න බුදේ. විගණන ගාස්තුව පරිපාලන වියදමක්. තාම ගෙවලත් නැහැ ලියලත් නැහැ. එහෙනම් ඒක පරිපාලන වියදතුල ලියන්නේ විගණන ගාස්තුව පරිපාලන පෙරවැඩේ ලියන්න විගණන ගාස්තුව ලියන්න. පරිපාලන පෙරවැඩේ ලියන්න විගණන ගාස්තුව ඊට ගන්න 250 ප්‍රශ්න නැත්තම් සැකයි නම් ඒත් ලියනවා ලියන්න විගණන ගාස්තුව සරණ අංග දෙකෙන් ලියන්න විගණන ගාස්තුව 250යි සටහන් අංග දෙකෙන් ලියන්න විගණන ගාස්තුව 250යි සටහන් අංග දෙකෙන් ලියන්න විගණන ගාස්තුව 250යි හරි ඉතින් විගණන ගාස්තුව ගා මොනවා කළ නැද්ද ගෙවලා නැහැ එනයි විගණන ගාස්තුව 250 මොකද්ද අපිට කියන්නේ ए देसी पना ताम गेवला ने एनांगे देसी पना मुकाद्दा बिटर जांगम वाक्की मा है भाई जांगम वाक्की में तुले मुहूर्त तेलियाँ ने बह जांगम वाक्की में तुले मुहूर्त तेलियाँ ने बह एक में जांगम वाक्की में तुले वेनात गेवियुत दाय के लिए सातानांग का हाथे है थी सातानांग का हाथे लियाँ ने गेवियुत विकरण සටහන් අංක 7 යටතේ ලියන්න ගෙවිය යුතු විගණන ගාස්තුව 250යි සටහන් අංක 7 යටතේ ලියන්න ගෙවිය යුතු විගණන ගාස්තුව 250යි ලියවද සටහන් අංක 7 යටතේ ලියන්න ගෙවිය යුතු විගණන ගාස්තුව 250යි සටහන් අංක 7 යටතේ ලියන්න ගෙවිය යුතු විගණන ගාස්තුව 250යි ලියවනේ බුදේ ඒක පැහැදිලි නේද ඔක්කොම හරි ඒ ගැළපිලි ඉවරයි සාමාන්‍ය ගැළපිල්ලක් එච්චරයි ඉතින් මේ සමාගම් ගණන් ටික හදුවෙන් පස්සේ සමාගම් පාඩම වලට ගොඩාක් ලේසි සමාගම් ගන්න ඈ හරි ඒක ඉවරයි එන දෙවෙනි ගැළපිල්ලට ඉතින් මේ තීරණ විභාග ප්‍රශ්න එහෙම්මම තියෙන්නේ නෙමෙයි තියෙන්නේ මං අලුත් විදියට වෙනස් කරලා තියෙන සමරත්යෙන් ඈ දෙක සමාගමට එරෙහිව ගනුදෙනු කරුවෙකු පවරා තිබූ නඩුවක තීන්දුව විසියකේ 5යි 10යි ප්‍රකාශනපත් කරන ලදී. ප්‍රකාශනපත් කරනද ඒ සඳහා එදිනම ගණදෙනුට 600ක් වන්දි ගෙවන ලදී. මෙම නඩුව 21 1යි 1 දින පවරා තිබුණි. කෙසේ වුවත් සමාගම මෙම වන්දි සම්බන්ධයෙන් කිසු ප්‍රතිපාදනයක් 21 3යි 31 දිනට හඳුනාගෙන නොතිබිනි. 21 5යි 30 අධ්‍යක්ෂ මණ්ඩලයෙන් සමාගමේ මූල්‍ය ප්‍රකාශ නිකුත් කිරීමට අනුමැතිය දෙන ලදී. ඉතින් ඔතනට අදාළ LKS 10. LKS 10. ගිනුම් කාලච්ඡේදයේ අවසාන දිනට පසු ඇතිවන සිදුවීම්. දැන් සාමාන්‍යයෙන් අවුරුද්ද ඉවර වෙලා අපේ අවුරුද්ද ඉවර වෙන 21 3යි 31 නම් 21 3යි 31 නම් අපේ අවුරුද්ද ඉවර වෙන්නේ අපිට පොදේ මූල්‍ය ප්‍රකාශ ඉදිරිපත් කරන්න මාස 6ක කාලයක් තියෙනවා. 21 3යි 31 අවුරුද්ද ඉවරුණා නම් 21 9යි 30 වෙනකම් පොදේ අවසර තියෙනවා අපිට මූල්‍ය ප්‍රකාශ පිළියෙල කරන්න. ඉදිරිපත් කරන 21 9යි 30 මාස 6ක් කල් තියෙනවා. මොකද අපි මාස 6ම කල් ගන්නෑ. 21 3යි 31 අවුරුදු ඉවරුණා නම් ඔක අප්‍රේල් මාසේ අග වෙද්දි මැයි මාසේ මැද වෙද්දි මැයි මාසේ අග වෙද්දි ගණන් හදලා ඉවර වෙනවා. එතකොට අපේ ගිනුම් වර්ෂයේ අවසාන දිනයයි හරි ගිනුම් වර්ෂයේ අවසාන දිනයයි මට කියන්න ඉඩ නැහැ. මම මේ ජංගම වක්කීම් ටික මකලා එතන ගන්නම්. මෙන්න මේ ජංගම වක්කීම් ටික මකලා මම එතන ගන්නම් පොඩ්ඩක් මට ඉඩ පැහැදිලි කරන්න ඕන නිසා. ඉතින් අපේ ගිනුම් කාලච්ඡේදයේ 21 3යි 31 ඉවර වෙනවා නම් මේ අපි එදා තමයි මූල්‍ය ප්‍රකාශ පිළිගන්න එදාට නමුත් ඒ ගණන් හදන්න අපිට පොඩි කාලයක් තියෙනවා. හරිද? ඒ ගණන් හදන කාලය තුල මෙන්න මේ කාලය තුල අපි ගණන් හදන්න. දැන් මේක නම් පුතේ ගණන් හදලා ඉවරලා තියෙන්නේ කවද්ද?
විසියකේ පහයි තිහ අධ්‍යක්ෂක මූල්‍ය ප්‍රකාශ අනුමත කරලා තියෙන විසියකේ පහයි තිහ හරි ඒ කියන්නේ මොකද මෙන්න මේ කාලය තුල සිදුවන සිදුවීම් කොටස් දෙකයි සිදුවීම් දෙක තමයි සමහර සිදුවීම් මේ ගණන් හදන අවුරුද්දට ගලපනවා සමහර ඒවා ගලපන්නේ නැහැ පැහැදිලිද ගිණුම් කාලච්ඡේදයෙන් පසු ඇතිවන සිදුවීම් කියලා කියන්නේ ගිණුම් කාලච්ඡේදයේ අවසාන දිනයයි මූල්‍ය ප්‍රකාශ අධ්‍යක්ෂවරු අනුමත කරන දිනයයි ඒ කියන්නේ අපි ගණන් හදලා ඉවර වෙන දිනයයි හරිද ඒ කාලය තුල සිදුවන සමහර සිදුවීම් කොටස් දෙකයි සමහර සිදුවීම් මේ ගණන් හදන අවුරුද්දට ගලපනවා සමහර ඒවා ගලපන්නේ නැහැ ගලපන සිදුවීම් සහ නොගලපන සිදුවීම් කියලා කොටස් දෙකයි මුදේ මේවායි මම ප්‍රමිත විදිහට වෙනම ගන්නනවා හරි සමහර සිදුවීම් ගලපනවා සමහර සිදුවීම් ගලපන්නේ නැහැ මුදේ මේ අවුරුද්ද මේ දවසට තිබ්බ සිදුවීමක් ස්ථීර වුණා නම් ඒක ගලපනවා මේ දවසට තිබ්බ සිදුවීමක් මේ කාලය තුල ස්ථීර වෙනවා එහෙම වුණොත් මේ අවුරුද්දට ගලපනවා මුදේ මෙතනින් පස්සේ මොනවාරි සිදුවීමක් ඇති වුණොත් මෙතනට කිසිම සම්බන්ධයක් නැති මේ කාලය තුරන් සිදුවන සිදුවීම් මේ අපි ගණන් හදන අවුරුද්දට අදාළ නැහැ දැන් තේරෙනවද කියපද උදාහරණයක් විදිහට මෙතන හිටපු නායකයෙක් මේ අපේ අවුරුද්ද ඉවර වෙන දවසේ හිටපු නායකයෙක් මේ කාලය තුර බංකොලොත් වෙනවා ඒක මේ අපි ගණන් හදන අවුරුද්දට අදාළයි පැහැදිලිද මේ මෙතන හිටපු නැති නායකයෙක් මෙන්න මේ කාලය තුල ඇති වෙච්ච නායකත්වයේ ඒ කාලය තුලම බංකොලොත් වෙනවා. ඒක අපි ගණන් හදන අවුරුද්දට අදාළද? කියන්නකෝ. ඒක අපි ගණන් හදන අවුරුද්දට අදාළද? නෑ අයියේ. මෙතනට කිසිම සම්බන්ධයක් නෑ සිදුවීම. මෙතන මේ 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 දවස්වලදී හිටපු නැති නායකත්වයේ මෙන්න මේ කාලය තුල ඇති වෙච්ච නායකත්වයේ ඒ කාලෙම බංකොලොත් වෙනවා. ඒක අපි ගණන් හදන අවුරුද්දට අදාළ නැහැ. නමුත් මෙතන හිටපු නායකත්වයේ මේ කාලය තුල බංකොලොත් වුණා නම් ඒක අදාළයි. එහෙනම් මේ LKS 10 කියන්නේ මෙන්න මේ කාලය අතර සිදුවන සිදුවීම් ඒව කොටස් දෙකයි ගලපන සිදුවීම් නොගලපන සිදුවීම් ගලපන සිදුවීම් කියලා කියන්නේ මෙතනට මෙතන තිබ්බ සිදුවීම මෙතන තිබ්බ දෙයක් මේ කාලය තුල ස්ථිර වුණා නම් ඒක අදාළයි ගලපනවා මෙතනින් පස්සේ මොකක් හරි සිදුවීමක් වුණා නම් ඒක ගලපන්නේ නැහැ දැන් මේක කියවන්න සමාගමට එරෙහිව ගනුදෙනු කරවපු පවරා තිබු නඩුවක තීන්දුව පහයි දහය ප්‍රකාශන පත් කරන ලදී. පොඩ්ඩක් අහගෙන ඉන්න. නඩුවක තීන්දුවක් දෙනවා පහයි දහය. මෙන්න මෙතන නඩුව මේ පහයි කියන මෙතන නඩුවක තීන්දුවක් දෙනවා. මට කියන්න ඒ නඩු තීන්දුව මෙතන දුන්නේ ඒ නඩු තීන්දුව මෙතන දුන්නේ මෙන්න මේ වගේ මෙතන දාපු නඩුවක තීන්දුව. කියන්නේ අපේ අවුරුද්දේ මෙතන ඒ වගේ නඩුවක් දාලා තිබ්බේ නැහැ. මෙන්න මෙතන දාපු නඩුවක තීන්දුව මෙතන දුන්නා. මට කියන්නේ ඒක අපි ගණන් හදන උරුදුර අදාළද නැද්ද? ඒක ගලපන සිදුවීමක්ද නොගලපන සිදුවීමක්ද? ඒක ගලපන සිදුවීමක්ද නොගලපන සිදුවීමක්ද උත්තර දෙන්නකෝ පුතේ. ගලපන. නොගලපන සිදුවීමක්. හැබැයි මේ මෙතන තිබ්බ මේ මෙතන නඩුවක් දාලා තිබ්බා. අවුරුද්ද ඉවර වෙද්දී නඩුව තිබ්බා. නඩුවේ තීන්දුව දීලා තිබ්බේ නැහැ. මෙතන තිබ්බේ නඩුවක තීන්දුව මෙතන දෙනවා. ඒක අපි ගණන් හදන උත්තර ගලපන සිදුවීමක්ද නොගලපන සිදුවීමක්ද කිය? ගලපන සිදුවීම. ඔන්න දැන් තේරුණාද? ගලපන නොගලපන කතාව. වැදි නේද පුතේ? පුතේ මං කිව්වා දැන් මේ සමාගම් ගාන කියලා උගන්වන්න තියෙන ඔක්කොම ප්‍රමිත ඈ. ඔක්කොම ප්‍රමිත. ප්‍රමිත කියන්නේ සිලබස් එකේ 13 වසරේ පළවෙනි පාඩම. හරිද? ප්‍රමිත කියන්නේ සිලබස් එකේ පළවෙනි 13 වසරේ පළවෙනි පාඩම. ඒක උගන්වලා තමයි සමාගම් උගන්වන්න ඕනේ. නමුත් ඒක හරියන්නේ නැහැ. මම රිවිෂන් පන්තියේ සමාගම් ටික උගන්වලා තමයි ප්‍රමිත ටික උගන්වන්නේ. ඒක ලේසි. හරි. ඒතකොට සමාගම් උගන්වන්න පොඩ්ඩක් වෙලා යනවා ඈ. ඇයි? ප්‍රමිත ටික ඔක්කොම මතක් කර කර ඉන්න එපැයි. කොහොමත් පුතේ අරම ඉගෙනුවත් සමාගම් වල දෙය මතක් කරන්න වෙනවනේ. එන දෙකම එකයි. මොන කරයි කියලා මට මතක නැහැනේ. හරි. ඒකයි පුතේ මම මේ ක්‍රමයට යන්නේ. බලන්න මේ සිදුවීම සමාගමට එරෙහිව ගණන් කරන ප්‍රවදම නඩුවක තීන්දුව 5යි 10යි ප්‍රකාශපත් කරනවා. 5යි 10යි කියන්නේ අපි ගණන් හදන්නේ 5යි 30. එහෙනම් ගලපන මේ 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 කාලය තුල ඇතිවෙච්ච සිදුවීම නමුත් ගලපනවක් නැද්ද කියලා බලමු. ඒ අනුව එදිනම ගන්දුරට 600ක වන්දියක් ගෙවන් ලදී. මෙම නඩුව 21 1යි 1 දින පවරා තිබෙන මුදේ 21 1යි 1 කියන්නේ 21 1යි 1 කියන්නේ මේ අවුරුදු ඉවර වෙන 21 3යි 31. ඒක නඩුව දාලා තියෙන්නේ මේ අවුරුදු ඉවර වෙන්න මාස 3කට කලින්.
එතකොට මේ අවුරුද්ද ඉවර වෙද්දි තියෙන අඩුව තියෙනවා හරි එතකොට මේ අවුරුද්දට ඒක අදාළ වෙයි ඈ කෙසේ වුවත් සමාගම මේ වන්දි සම්බන්ධයෙන් කිසිදු ප්‍රතිපාදනයක් 21/3 ලෙස හඳුනාගෙන නොතිබිනි 21/5 අධ්‍යක්ෂ මණ්ඩලයෙන් සමාගමේ මූල්‍ය ප්‍රකාශ අනුමත කරන ලද දේ මෙතන තිබ්බ නඩුව මේ මෙතන දාපු නඩුව මේ දවසේ තීන්දුව දීලා තිබ්බේ නැහැ ඒකේ තීන්දුව මේ අපි ගණන් හදන්න කලින් දෙනවා 600ක් වන්දි ගෙවන්න කියලා මෙතනම 600 වන්දි ගෙව්වා මට කියන්න ඒ ගෙවපු වන්දි 600 මොන අවුරුද්ද වියදමත්ද මේ අපි ගණන් හදන අවුරුද්ද වියදමත්ද නැද්ද ගලපන සිදුවීමක්ද නොගලපන සිදුවීමක්ද උදේ මෙතනදී 600ක් වන්දි ගෙවන්න සිද්ධ වුණා ඒ ගෙවන වන්දිය මේ ගණන් හදන අවුරුද්ද අදාළ වියදමත්ද නැද්ද අදාළයි අදාළ වියදමක් එහෙනම් බුදේ ඒක වියදමක් හරිද ලියන්න බුදේ වෙනත් වියදම් ඇතුළ ලියන්න වෙනත් වියදම් කියන පෙරවැඩේ ලියන්න වන්දි මොකද්ද වන් මොකද්ද නඩු වන්දිය හරිද නඩු වන්දිය 600යි නඩු වන්දිය 600යි මේ 600 කලි මේ අවුරුද්ද අදාළ වියදම ප්‍රේ බෙද හැවින් පරිපාලන පෙරවැඩ යටතේ ওই වියදම් හතර යට දිරුවාම අනිත් ප්‍රශ්නේ ඔය අහන්න ඕනේ එක සටහන් අංග දෙකේ ලියනවද නැද්ද දෙ මේ හතර ලියුවම සටහන් අංග දෙකට සම්බන්ධයි ලියනවද නැත්නම් සටහන් අංග දෙකෙත් ලියමු යන්න නඩු වන්දිය 600යි නඩු වන්දිය 600යි දැන් මට කියන්න ඒ වන්දිය ගෙව්වේ මෙන්න මේ 5යි 10 මට කියන්න ඒ 600 මේ අවුරුදු වියදමක් විදියට ලිව්වට මේ අවුරුද්ද ඉවර වෙන දවසේ එක ගෙව්වද ගෙවල තිබ්බද මේ 600 මේ අවුරුදු වියදමක් විදියට ලිව්වට ඒක ගෙවන්නේ 5යි 10 නමුත් මේ අවුරුද්ද ඉවර වෙද්දී 600 ලිව්ව ගෙවල තිබ්බද කියන්නේ ගෙවල තිබ්බද නෑ නෑ සර් එහෙනම් ඒ 600 මොකද්ද අපිට මේ අවුරුද්ද ඉවර වෙන දවසේ උපජිතයිද උපජිතයි වගකීම ඒක ගෙව්වයි කියන්නේ මෙතන මේ දවස්ෙදි ගෙවල නෑනේ එහෙනම් ඔයා වියදම විදියට 600 ලිව්වා ඒ 600 මේ දවස්ෙ වෙද්දි ගෙවල නෑ මෙතනදි ගෙව්වේ මේ 21/3 එකට නම් මූල තත්ත්ව ප්‍රකාශ හදන්නේ එදාට ඒ 600 මොකද්ද අපිට වග කීමක් පැහැදිලිද එහෙනම් ඒක ජංගම වක්කීම ඇතුලේ මූණ දෙය ලියන්න බෑ සටහන් අංක 7 අරදී ලියන්න සටහන් අංක 7 අරදී ලියන්න ගෙවියුතු වන්දි මේක කෙලිම ගෙවියුතු වන්දිය ඒක වෙන් කිරීමක්ද ගෙවියුතු වන්දියද වෙන් කිරීමක්ද ගෙවියුතු වන්දියද ය කිවන්න තිනේ ගෙවිය යුතුද වන්දි වෙන් කිරීම කියලාද ලියන්නේ මං අහන්නේ ඒකයි ලියන්නේ ගෙවිය යුතු වන්දි කියලා වෙන් කිරීම කියලා ලියන්න දෙයක් නෑ අයියේ ඒක ප්‍රමාණය සහ කාලය නිශ්චිත වෙලා ඉවරයි 600 ම තමයි වගකීම ආයෝ ගාන වෙනස් වෙන්නේ ඒ නිසා සටහන් අංක 7 ලියන්න ගෙවිය යුතු වන්දිය 600 සරේ ගෙවියුතු කියන වචනයට සමාන වචනයක් නේද උපචිත කියන්නේ උපචිත වන්දිය කිව්වත් හරි ගෙවියුතු කිව්වත් හරි හැබැයි වෙන් කිරීම කිව්වොත් වෙනස් වෙනවද නැද්ද වෙන් කිරීම කියන්නේ වගකීමක් උදේ මෙතන ඔයා මේ වග ජංග ගෙවියුතු වෙනත් ගෙවියුද්ද ඇතුලේ ගෙවියුතු කියන්නේ නැතුව වන්දි වෙන් කිරීම කියලා ලිව්වනම් ඒත් වගකීම හරි නමුත් උදේ ඒතර වෙන් කිරීම කියලා ලිව්වොත් මේ 600 ලබන අවුරුද්දේ මොනවා වෙන්න පුළුවන්ද වෙනස් වෙන්න පුළුවන් 600 වඩා වැඩි ගාණක් වෙන්න පුළුවන් අඩු ගාණක් වෙන්න පුළුවන් දැන් එහෙම වෙන්නේ නැහැ දෙලින් අපි දන්නවා වක්කීම කීයයි කියලා 600 උදේ ඒක මෙතන සර් වෙන් කිරීමක් නම් ප්‍රශ්න හැදෙන්නේ කොහොමද අපිට කියනම දෙක වෙන් කිරීමක් කියලා කියනවා මම ඒක ඉස්සර ගණන් වල තියෙන මම පැහැදිලි කරන්න දැන් මෙතන පුදේ 600 මෙතනදී ගෙව්වයි කියලා කියනවා නේද ඉතින් වෙන් කිරීමක් නැහැ ගාණ වෙනස් වෙන්න පුළුවන් මම ඒක කියන්නම් යා මේ ගාණ දෙප කියලා දෙන්න පැහැද්ද ඒ කතාව. පුතේ 600 ගෙව්වේ මෙතනදී. ගෙව්වයි කියලා කියනවා නම් මෙයාම ඉවර වෙද්දි ගෙවලා නැහැ. පැහැදිලිද? හරි. ඒක පුරුදු වෙන්නේ. හදලා පුරුදු වෙන්න. හරි. ගැළපිලි දෙකක් ඉවරයි. එන්න තුන්වෙනි ගැළපිල්ලට. තුන්වන ගැළපිල්ල. LKS 37. තුන්වෙනි ගැළපිල්ල LKS 37.
හරිද වෙන් කිරීම කියන එක හරිද පුතේ ඒකේ නම වෙන් කිරීම නැත්නම් ප්‍රතිපාදන අසම්භාව්‍ය වක්කීම් සහ සම්භාව්‍ය වක්කම් කියන ප්‍රමිතය LKS 37 ඒවයි වෙනවම ගන්නන බෑ මෙහෙම ඉගෙන ගත්තාම මේක ඉගෙන ගන්න ලේසි ඊට පස්සේ ප්‍රමිත උගන්නද්දි සමාගම් ගාන කියලා එකක් නැහැ තනි කර තියෙන ප්‍රමිත තමයි ඒක තියෙන්නේ සමාගම් ගාන අමාරුයි කියන්නේ ප්‍රමිත දන්නේ නැති කම එන්න 3 සමාගම් වසරක වක්කීම් කාලය සහිතව භාණ්ඩ විකිණීම සිදු කරන අතර සමාගම වසරක වගකීම් සහිත කාලයක් සහිතව භාණ්ඩ විකිණීම සිදු කරන අතර ඒ කියන්නේ මේ සමාගම් විකුණද්දී වොරන්ටි එකක් දෙනවා මේ අරයි යන භාණ්ඩේ වසරක් ඇතුළත දෝෂයක් ආවොත් එක්ක අපි එක හදලා දෙනවා නැත්නම් අලුත් එකක් දෙනවා කියලා. ඒකනේ වක්කීම් සහතික. උදේ වක්කීම් සහතික ඇති වෙන ආකාර දෙකකට නෛතික බැඳීම් සහ සම්මුතික බැඳීම්. නෛතික බැඳීම් කියන්නේ නීතියකින්, ගිවිසුමකින් බැඳෙනවා නම් ඒක නෛතික. සම්මුතික බැඳීම් කියන්නේ එම නීතියක් නැහැ. ගිවිසුමක් නැහැ. නමුත් අර මෙච්චර කල් අපි කරපු ගනුදෙනු කරපු ආකාරය අනුව ගනුදෙනු කරු අපෙන් බලාපොරොත්තු වෙනවා අපි මේක කරලා දෙයි කියලා. ඒවා සම්මුතික බැඳීම්. ඒවා LKS 37 දී කියලා දෙන්නම් බැඳීම් කොටස් දෙකයි නෛතික බැඳීමුයි සම්මුතික බැඳීමුයි. හරි. සමාගම් වසරක වක්කීම් කාලය සහිතව භාණ්ඩ විකිණීම් සිදු කරන අතර පසුගිය වර්ෂය තුල සිදු කරන ද විකුණුම් වෙනුවෙන් 470ක වක්කීම් සහතික වියදම් ප්‍රවර්තන වර්ෂයේදී ගෙව ඇත. මෙම ප්‍රවර්තන වර්ෂයේ බෙද හැරීම් පිරිවැය තුල ඇතුළත් කර ඇත. 21 331 දිනට වගකීම් සහතික සඳහා ප්‍රතිපාදනය 650 ලෙස අස්තමේන්තු කර ඇත. හරි. මේ වගකීම් සහතික ප්‍රතිපාදනය කියලා කියන්නේ වක්කීම් සහතික වෙන් කිරීම කියලා කියන්නේ සරලව අහගන්නකෝ. මේ අවුරුද්දේ විකුණුම් මත මේ අවුරුද්දේ විකුණපුවා ආදායමට ගන්නෙ මොන අවුරුද්දේද? මේ අවුරුද්දේ විකුණපුවා ආද සල් මේ අවුරුද්දේ ණයට වික්කත් අත්පිඩි වික්කත් සමහරවිට පුදේ අත්පිඩි විකුණුත් ඒවලෙම සල්ලි හම්බුනා ණයට විකුණු සල්ලි හම්බෙන් ලබන අවුරුද්දේ. නමුත් මේ අවුරුද්දේ විකුණුවා නම් ඒවා ආදායමට ගන්නෙ මොන අවුරුද්දේද කියන්නකෝ මට. සල්ලි මොන අවුරුද්දේ හම්බුණත් ආදායමට ගන්නෙ මේ අවුරුද්දේ. ඒක පැහැදිලිද? මේ අවුරුද්දේ අත්පිඩි විකුණුවා ණයට විකුණුවත් ඒ මේ අවුරුද්දේ ආදායම්. නමුත් පුතේ ඒවට අපි වගකීම් සහතිකයක් දීලා විකුණනවා නම් වගකීම් සහතිකේ අවුරුද්දක් දෙනවා නම් පුතේ ඒවයි වගකීම් සහතිකේ අවුරුද්ද ඉවර වෙන්නේ මොන අවුරුද්දේද බොහෝ දුරට? පුතේ ජනවාරි පළවෙනිදාම විකුණන එකට වගකීම් සහතිකයක් දුන්නොත් අවුරුද්දේ පළවෙනි දවසේම විකුණන එකට වගකීම් සහතිකයක් දුන්නොත් මේ අවුරුද්දේ අන්තිම දවසේ වගකීම් සහතික ඉවරයි. එහෙම වෙන්නේ ජනවාරි පළවෙනිද වික්කොත් මේ අවුරුද්දේ මුල දවසේ වික්කොත් විතරනේ. නමුත් ඒ අවුරුද්දේ මැද අගට කිට්ටු වික්කොත් ඒවයි වගකීම් සහතික ඉවර වෙන්නේ ඊළඟ අවුරුද්දේදී නේද? හරි නේද? සර් ඒක ඕකට මොන වගේද නිකන් ඔය ගැරන්ටි ගැරන්ටි කරනවා කියන එක නේද සර් ඔය වගකීම් සහතික කියන්නේ? බඩු විකුණනද ගැරන්ටියක් දෙන්නේ ඒක තමයි වොරන්ටියක් දෙන්නේ. එතකොට එතකොට ඔය ගැරන්ට් කරලා අපි අවුරුදු 4කට ගැරන්ටි කරලා දෙනවා 5කට. එතකොට අපිට කියන්න බෑ නේද? අපිට ඒ ගැරන්ට් කරලා දෙනවා කියන්නේ උඹලා තාත්තා බයිසිකල් විකුණන කතාව නෙමෙයි මේ කියන්නේ. ඒ ගැරන්ටි කරනවා උඹලා තාත්තා බොරුවට කියනවනේ අවුරුදු මේක 5ක් පදින්න පුළුවන් 10ක් ඒක නෙමෙයි ගැරන්ටිය. වගකීම් සහතිකයක් දෙනවා අවුරුද්දක් ඇතුළත මොනවා හරි වුණොත් හදලා දෙන්න. පැහැදිලිද මලිෂ කියපු කතාව? හරියට හරි හරියට හරි සර්. දැන් තේරුණා නේද? කවුරු හරි බයික් එකක් ගන්නහම බොරුනේ බං කියන්නේ තනි කරනේ. මේක මෙහෙම පදින්න. ඒක නෙමෙයි ඈ. හරිද? හරි හරි. හරිද? කවදාකවත් විකුණද්දි කියනවා ඔය ඉලෙක්ට්‍රොනික භාණ්ඩ විකුණද්දි ෆෝන් එකක් ගනිද්දි වාඩ වක්කීම් සහතිකයක් හම්බෙනවද නැද්ද? අනිවාර්යෙන් තියෙනවනේ. කොච්චර කාලයකටද දෙන්නේ? අවුරුද්දයි නේ බන් දෙන්නේ. අවුරුද්දයි අවුරුදු එකම පරිම අවුරුද්දයි අවුරුද්දයි දෙන්නේ මාස 6යි. ඒක පුතේ නීතියක් ඈ. ඉලෙක්ට්‍රොනික භාණ්ඩ විකුණද්දි වක්කීම් සහතිකයක් දෙන්නු කියන එක නීතියක්. නෛතික බැඳියාවක්. අනිවාර්යෙන් මේ වොරන්ටි එක දෙන්න ඕනේ. හරි. ඉලෙක්ට්‍රොනික භාණ්ඩ විකුණද්දි අනිවාර්යයෙන්ම වක්කීම් සහතික දෙන්න ඕනේ. පැහැදිලි කිව්ව කතාව. ඒ කියන්නේ අපි බඩු විකුණද්දි දැන් අපිට බඩු ගන්න එක්කෙනාගේ පැත්තෙන් බලන්න එපා. ඔයා බඩු විකුණනවා සමාගම් පැත්තෙන් බලන්න ඈ. ඔයා බඩු විකුණද්දි පුතේ අනිවාර්යයෙන්ම වොරන්ටියක් දෙන්නම ඕනේ. ඉලෙක්ට්‍රොනික භාණ්ඩේ විකුණද්දි ඒක නෛතික බැඳියාවක්. එතකොට පුතේ ඔයා මේ අවුරුද්දේ විකුණන්නේව මොන අවුරුද්දේ ආදායමටද ගන්න කියන්නේ? මේ අවුරුද්දේ විකුණන්නේ මොන අවුරුද්දේ ආදායමටද ගන්න? මේ අවුරුද්දේම. මේ අවුරුද්දේ. හරි. ඕකේ වොරන්ටි ඉවර වෙන්නේ මොන අවුරුද්දේද? ලබන අවුරුද්දේනේ.
ලබන අවුරුද්දේ ඒ කියන්නේ පුතේ මේ අවුරුද්දේ ඉවර වෙද්දි සමහර ඒවා කැඩිලා හදන්න ඇවිල්ලා නැහැ නමුත් ඒකේ වක්කින් සාධක ඊළඟ අවුරුද්දට යනවා සමහර විට පුතේ ඊළඟ අවුරුද්දේ ඒවා කැඩලා හැදිලා කැඩිලා අපිට අපි ගාවට හදන්න එන්න පුළුවන්ද බැරිද පුළුවන් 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 එතකොට ඒ හදන්න යන වියදම යන්නේ මොන අවුරුද්දේද ඒක ලබන අවුරුද්දේ ලබන අවුරුද්ද වියදමක් විදියට යන්නේ නමුත් පුතේ ඒක ලබන අවුරුද්ද වියදමක් විදියට දාන එක හරිද වැරදිද වැරදි වැරදි ඇයි වැරදි ඒවා විකුණුම් කියන ආදයාමට අරන් තියෙන්නේ මොන අවුරුද්දේද විකුණුම් කියන ආදයාමට අරන් තියෙන්නේ මොන අවුරුද්දේද මේ අවුරුද්ද මේ අවුරුද්දේ ආදායමට දාලා ඒක මත ඇතිවන වියදමක් ඒක මත මොකක් හරි වියදමක් ඇතිවෙනොත් ඒක ලබන අවුරුද්දට දාන්න බෑ. එතකොට වෙන්නේ මේ අවුරුද්දේ ලාභයේ අදි탁සේරුගත වෙලා ලබන අවුරුද්දේ ලාභයේ අඩුවෙන් පෙන්නනවා. එහෙම පෙන්වන්න එපා කියලා කියන්නේ මොන සංකල්පේද? එහෙම පෙන්වන්න එපා කියලා කියන්නේ මොන සංකල්පේද? කොළමෙන් උත්තර එම් පෙන්වන්න එපා කියලා කියන්නේ මොන සංකල්පෙද? ආරක්ෂණ එහෙම නැත්නම් විචක්ෂණ සංකල්පෙ. උදේ මම මේ කරන්නේ දඩබඩ ගාලා සමාගම් ගාන හැදුවා ඊළඟ ගාන හැදුවා සමාගම් පාඩම ඉවර කරයි කියන්නේ නෙමෙයි. ඔයා වේගෙන් ගාන හදන්නේ gederදී. මම මේ පුතේ ඔයාට මතක් කරන්නේ විභාගෙට අහන ප්‍රශ්න ටික. ඔය තමයි අහන ප්‍රශ්න. මේකෙන් මම කරන්නේ සමාගම් ගාන උගන්වනවත් එක්කම සංකල්ප ටික ප්‍රමිත ටික ඔක්කොම ඔයාට මතක් කිරීම. නැතුව මේ ගානා මේක මෙතන දාන්න කියලා පුතේ මම ටක් ගාලා හදලා ඉවර කර තැහැකි. එහෙම වැඩක් නැහැ. එහෙනම් පුතේ මට කියන්න විචක්ෂණ ආරක්ෂාංගලොණු එහෙම කරන්න බෑ. එහෙනම් ඒ ලබන අවුරුද්දේ ඇති වෙයි කියන හිතන වියදම මොන අවුරුද්දේ වියදමක් විදියට දාන්න ඕනේද? ලබන අවුරුද්දේ ඇති වෙයි කියලා හිතන වියදම මොන අවුරුද්දේ හඳුනා ගන්න ඕනේද? කියන්න. මේ අවුරුද්දේම. මේ අවුරුද්දේ හඳුනා ගන්න ඕනේ. එහෙම හඳුනා ගන්න LKS 3490 කොන්දේසි 3ක් ඉටු වෙන්න ඕනේ. මේ අවුරුද්දේ ආදායමට දාලා ඒක මත ලබන අවුරුද්දේ ඇති වෙන්න පුළුවන් වියදම තාම උනේ නැහැ. ලබන අවුරුද්දේ වෙන්න පුළුවන් වියදම මොන අවුරුද්දේ වියදමක් විදියට ලියන්න ඕනේද? මේ අවුරුද්දේ වියදමක් විදියට ලියන්න ඕනේ. ඒක මේ අවුරුද්දේ වියදමක් විදියට ලියන්න LKS 3490 කොන්දේසි 3ක් ඉටු වෙන්න ඕනේ. කොන්දේසි කීයද? 3ක් ඉටු වෙන්න ඕනේ. මේ මතක් දැන් මේ ඔළුවට එන ටික ඔළුවට දාගන්න ඇති ඈ ආයි මේව ප්‍රමිතවලදී උගන්වනවා කොන්දේස් තුන පුතේ අනිවාර්යයෙන් විභාගෙට අහනවා අනිවාර්යයෙන් විභාගෙට අහනවා LKS 3490 වෙන් කිරීමක් කරන්න ප්‍රතිපාදනයක් කරන්න කොන්දේස් 3ක් ඉටු වෙන්න ඕනේ ඒ කොන්දේස් 3 විභාගෙට අනිවාර්යෙන්ම අහනවා ෂුවර් එකටම අහනවා ඉතින් දෙකක් නෑ මොනවද කොන්දේස් 3 1 අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයන් ලෙස වර්තමාන බැඳියාවක් තියෙන්න ඕනේ. ඒ බැඳියාව නෛතික හෝ සම්මුතික වෙන්න පුළුවන්. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයන් ලෙස වර්තමාන බැඳියාවක් තියෙන්න ඕනේ. ඒ පළවෙනි කොන්දේසිය බැඳියාව. 2. ඒ බැඳියාව නිරවුල් කරද්දී ප්‍රතිලාභ ලැබිය හැකි සම්පත් පිටතට ගලා යන්න ඕනේ. 3. ඒ ගලා යන ප්‍රමාණය විශ්වාසවන්ත ලෙස මූල්‍යමය වශයෙන් අගේ කිරි ඇස්තමේන්තු කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. ඔය කොන්දේස් 3ම ඉටු වෙනවා නම් ඒක මේ අවුරුද්දේ වියදමක් විදියට හඳුනා ගන්නවා. ඔය කොන්දේස් 3 මතක දායසරයක් අතීත ගනුදෙනුක ප්‍රතිඵල ලෙස වර්තමාන බැඳියාව බැඳියාව නිරෝල් කිරීමේ ප්‍රතිලාභ ලැබිය හැකි සම්පත් ව්‍යාපාරින් පිටතට ගලා යාම 3 ඒ ගලා යන ප්‍රමාණය විශ්වාසවන්ත ලෙස ඇස්තමේන්තු කිරීමේ හැකියාව. ඔය කොන්දේස් 3ම ඉටු වෙනවා නම් ඒවා මේ අවුරුද්දේ වියදම්. ඔය කොන්දේසි 3න් පළවෙනි කොන්දේසි ඉටු වෙලා 2-3 කොන්දේසි දෙකෙන් එකක් ඉටු වෙන්නේ නැත්නම් ඒව මොනවද? පළවෙනි කොන්දේසි ඉටු වෙලා 2-3 කියන කොන්දේසි දෙකෙන් එකක් හරි ඉටු වෙන්නේ නැත්නම් ඒක මොකද්ද? කොළමයි. ඒක මොකද්ද? ඔය සෙකන්ඩ් ෂයි කරනු. ඒක මොකද්ද? ඔය සෙකන්ඩ් ෂයි කරන්න ළමයි නැද්ද?
උපශය කළා මනුත් දන්නවා ඒක මොකද්ද ඒක අසම්භාව්‍ය වක්කීමක් ඒක අසම්භාව්‍ය වක්කීමක් පැහැදිලිද ඒක අසම්භාව්‍ය වක්කීමක් හරි ඒක උගන්නම් ප්‍රවේදු ගන්න දුගන්නන හරි දැන් ඔයාලට තේරුණාද පුතේ LKS 37 කතාව වෙන් කිරීම හරි දැන් අහගෙන ඉන්න දැන් මේ ගැළපිල්ලට එන්න දැන් මෙච්චර දාමි ගන්නේ මේ ගැළපිල්ල නෙමේ ලොකු දේවල් ටික ගන්න මං කිව්වේ නේ දැන් ගැළපිලි අංක 3ට එන්න සමාගම් වසරක වක්කීම් කාලය සහිතව බාණ්ඩ විකිණීම සිදු කරන අතර පසුගිය වර්ෂය තුල සිදු කරන අද විකුණුම් වෙනුවෙන් 470ක වක්කීම් සහතික වියදම් ප්‍රවර්තන වර්ෂයේදී ගෙව ඇත දැන් මට කියන්න ඒ 470 මොන අවුරුද්දද ගෙවලා තියෙන්නේ යා ඒ 470 ගෙවලා තියෙන්නේ මොන අවුරුද්දේද ප්‍රවර්තන වර්ෂය කියන්නේ මේ අවුරුද්දනේ මේ අවුරුද්ද ගෙවලා තියෙන්නේ නමුත් මට කියන්න ඒක මේ අවුරුද්ද වියදමද නැද්ද මලිෂ කියන්නේ මේ අවුරුද්දමයි සර් මේ අවුරුද්දමයි නෑ මේ අවුරුද්දේ ගෙව්වට මේ අවුරුද්ද වියදමක් නෙමෙයි මේ අවුරුද්දේ ගෙව්වට ඒක මොන අවුරුද්ද වියදමක් විදියටද යන්න ඕනේ කියන්නේ ගිය අවුරුද්දේ වියදමක් විදියට යන්න ඕනේ උදේ උත්තර දෙන්න ඒක ඕගලන්ටයි වාසි වෙන්නේ ඈ ඕගලන්ටයි උත්තර දෙන එකේ වාසිය තියෙන්නේ මට නෙමෙයි හරි දැන් දන්න ඕනේ පුතේ ගොඩාක් ළමයි ඔන්ලයින් උගන් ළමයට වචනයක්වත් කතා කරන්න දෙන්නේ නැහැ ගුරුවරයා කියන දේ ඔහේ ලියාගෙන ඉන්න තියෙන්නේ. නමුත් ඕගලන්ට මේ චාන්ස් එක තියෙනවා. ඔයාලා කතා කරලා උත්තර දෙන්න. හරිද? සමාගම වසරක වක්කීම් කාලය සහිතව බාණ්ඩ විකිණීම සිදු කරන අතර පසුගිය වසරේ සිදු කරන ලද විකුණුම් වෙනුවෙන් 420ක වක්කීම් සහතික වියදම ප්‍රවර්තන වර්ෂයේදී ගෙව ඇත. පුතේ ඒක ගෙව්වේ මේ අවුරුද්දේ වුණාට ඒක මොන අවුරුද්ද වියදමක්ද? කියන්න. मेन මේ පෙරවැඩේ ඔය බෙදහැරීමේ පිළිවෙල ඇතුළේ බෙදහැරීම දන් කියලා 5200 ලියලා තියෙනව නේද? ඒ 5200 ඇතුළේ 470 තියෙනවා. හරිද වැරදිද? වැරදි. එහෙනම් ඉස්සෙල්ලා මට කියන්න ඒ 470 මේ අවුරුදු වියදමක් විදිහට දාපු එක වැරදි. මොනවා කරන්න ඕනද මෙතනින්? කියන්න මේ 5200 නේ 470 මොනවා කරන්න ඕනද? අඩු කරන්න. අඩු කරන්න. කියන්න වගකීම් සහතික වියදම් වගකීම් සහතික වියදම් කියල යන 470 වරහන් කළා දාන්න. ඒක සටහන් අංක දෙකේ ලියන්න ඕනේ නෑ. වියදම් නෙමෙයිනේ. වගකීම් සහතික වියදම් කියලා 470 වක් දාන්න. අඩු කරලා 470. උදේ මේ අවුරුද්ද වියදම එක අඩු කරලා ඒක මොන අවුරුද්ද වියදම් විදිහට දාන්න ඕනේ කියන්නේ? ඒක මොන අවුරුද්ද වියදමක් විදිහට දාන්න ඕනේ? ගිය අවුරුද්දස प्रतिपादन मट कि විස්සේ හතරයි කියන්නේ අවුරුද්ද කවද්ද උත්තර ඕනේ විස්සේ හතරයි මුල මුල කියන්නේ ගිය අවුරුද්දේ අග වක්කීම් සාධක ප්‍රතිපාදන 580යි මට කියන්න පුතේ ඔය 580 බැරපැත්තේනේ තියෙන්නේ ඒ කියන්නේ ඕක තියෙන්නේ මොකක් විදිහටද ඔය තියෙන්නේ දැන් ඔය 580 මොකක් විදිහටද ඔය බැරපැත්තේ තියෙන්නේ කියන්නේ වත්කමද්ද වගකීමද්ද හිමිකමද්ද ආදායමද්ද වියදමක් විදිහට තියෙන්නේ මේ අවුරුද්ද පටන් ගන්නකොට ශේෂ පරීක්ෂමේ තියෙන 24 එක දින වක්කීම් සාධක ප්‍රතිපාදන බැරපැත්තේ 580ක් තියෙන මොකක් විදිහට තියෙන්නේ කියන්නේ වගකීමක් මේ වගකීම. ඒ කියන්නේ මේ අවුරුද්දේ මුලට ගිය අවුරුද්දේ කවදරද ඔය මේ අවුරුද්ද අගට මට කියන්න ඒ කියන්නේ ගිය අවුරුද්දේ අගට ඔය 580 ගෙවලා නැහැ වගකීමක්.
ඔය 580 ගිය අවුරුද්දයකට වක්කීමක් විදියට දාලා තියෙන ගිය අවුරුද්දෙ ගෙවලා නැහැ. ඒ කියන්නේ ඒක දැන් මොන අවුරුද්ද වියදමක් විදියට දාලා ඉවරද? ඒ 580 මොන අවුරුද්ද වියදමක් විදියට දාලා ඉවරද? උත්තර දෙන්න. ගිය අවුරුද්ද. ගිය අවුරුද්ද වියදමක් විදියට දාලා ඒ වියදම ගිය අවුරුද්දේ මොනවා කරලා තිබ්බේ නැද්ද? උපචිතයිනේ ගෙවලා තිබ්බේ නැහැ. ගෙවලා තිබ්බේ නැහැ. දැන් මට කියන්න මේ අවුරුද්දේ 580 ගෙවුවනම් මොකද වෙන්නේ? හරියට මේ 580 මේ අවුරුද්දේ ගෙවුවනම් මොකද වෙන්නේ? මේ අවුරුද්දේ මුදල් බැර ය මුදල් බැර මේ වගකීම අයින් වෙන එක නේද වෙන්නේ? මේ වගකීම අයින් වෙන එක නේද වෙන්නේ? කියන්නකෝ. ඔව්. එහෙනම් මේ අවුරුද්දේ හරියටම හදන්න ගියේ 580 නම් ඔයා ලියන්නේ මුදල් බැර මේ 580ට හරකරන එක නේද? නමුත්දේ මේ අවුරුද්දේ හදන්න ගියේ කීයද? ඔය 580ෙන් වියදම් උනේ කීයද? 470. එහෙනම් බුදේ ඔයා මොකද කරන්? ඔය 580ම ගෙවුවා නම් බුදේ ගානට 580ම කැපෙනවනේ. නමුත්දේ දැන් ඔය 580ෙන් වියදම් උනේ කීයද? ය 470. එහෙනම් බුදේ මේ 470 බෙදහැරි වියදම් වලින් අයින් කරලා මොකෙන්ද අඩු කරන්නේ? මොකෙන්ද අඩු කරන්නේ? වගකීම වලින්. ඔය වගකීමෙන්. පැහැදිලි නේද? බුදේ ඔය වගකීම දාලා තිබි 580යි. නමුත් ගෙවන්න උනේ කීයද? 470යි. තේරුණාද? ඒ කියන්නේ ගිය අවුරුද්දේ වියදම කීයක් වැඩිපුර දාලාද? 110ක් වියදම දාලා. දැන් ඒක මොන අවුරුද්ද වියදමට ගන්න පුළුවන්ද? උත්තරේ මේ අවුරුද්ද. මේ අවුරුද්ද වියදමට ගත හැකි. හරි. දැන් බුදේ ගිය අවුරුද්ද ගතා ඉවරයි. එහෙනම් ඔය 580ෙන් දැන් ඉතුරු 110 නේද? හරිද? හොඳටම තේරුණා නේද? හරි. හරි. දැන් බුදේ මෙතනින් 470 අයින් කරපු කතාව අවුලක් නැහැනේ. අයින් කළා ඔය 580ෙන් අඩු කරා. එතන 110ක් ඉතුරුයි ගිය අවුරුදු වියදමට දාපු එකේ. දැන් ගැලපෙලි ඉතුරු ටික කියවන්න. 21 3S එක දෙන්න වක්කීම් සාධක ප්‍රතිපාදන 650 ලෙස අස්තමේන්දු කර තිබෙනු. බුදේ මේ අවුරුද්දේ විකුණපු අට වියදම කීයක් දාන්න ඕනේද? මේකට අනුව මේ අවුරුද්දේ ආදායම් මත වියදම කීයක් හඳුනා ගන්න ඕනේද? 650ක් හඳුනා ගන්න ඕනේ නේද? නමුත් බුදේ දැන් ඔයා 650ම වියදමට දාන්න ඕනේද නැද්ද? මේ අවුරුද්දේ වක්කීම් සාධක ප්‍රතිපාදන කියලා 650ම වියදමට දාන්න ඕනේද නැද්ද? නෑ. නෑ. ඇයි නැත්තේ? කියන්න උත්තර දෙන්න. අතන 110ක් ඉතුරු 110ක් ගිය අවුරුද්දේ වැඩිපුර වියදමට දාලානේ. එහෙනම් බුදේ මේ අවුරුද්දේ වියදමට දාන්නේ කීයද? 540. බෙදෑරින් බෙදාට ලියන්න. වගකීම් සාධක ප්‍රතිපාදන 540යි. බෙදහැරින් පිරුවැතුල් ලියන වක්කීම් සාධක ප්‍රතිපාදන 540යි. බෙදහැරින් පිරුවැතුල් ලියන වක්කීම් සාධක ප්‍රතිපාදන 540යි. බෙදහැරින් පිරුවැතුල් ලියන වක්කීම් සාධක ප්‍රතිපාදන 540යි. 540යි. ඒක සටහන් අංක දෙකෙන් ලියන්න. සටහන් අංක දෙකෙන් ලියන්න වගකීම් සාධක ප්‍රතිපාදන 540යි. වගකීම් සාධක ප්‍රතිපාදන 540යි. වගකීම් සාධක ප්‍රතිපාදන 540යි. මට කියන්න ඒ 540 තාම ගෙව්වද නැද්ද? යන්න. උපජිතයි එක. ගෙවල නැහැ. ඔව් ගෙවල නැහැ. එහෙනම් ඒක මොකද්ද? වග කියනකෝ වගකීම. වගකීම. හැබැයි වගකීම් ඇතුලේ ලියන්නේ 540 විතරද? මුළු වගකීම කීයද? ඔය 540 ගෙවලත් නැහැ. තාම අර ගිය අවුරුදු 110 ගෙවලත් නැහැ නේද? ඒක මුදේ මේ අවුරුදු වියදමට ගත්තා. ඒතර ඔක්කොම වගකීම කීයද කිය? 650. ජංගම වගකීම් ඇතුලේ ලියන්නේ 650ට. ගෙවිය යුතු සේවක වන්දිද උපචිත සේවක වන්දිද වෙන එකක්ද?
जांगम वाक्की में तुले लियाने हाय सी पनाट गेवियु तो सेवक वांदी द उपजित सेवक वांदी द देखा मने में देखा में काई ने देखा मने में लियाने मुकाद लिया प्रतिपादन वेन किरीम एक यान बुदे लाभना और उद्देशी समाहट गेवान में ना गाना हाय सी पनाट वड़ा वैडी वेन ना पुलवां क्या लाभना और उद्देशी गेवान में ना गाना हाय सी पनाट वड़ा वैडी वेन ना पुलवां समाहट मनाव वेन ना पुलवां द क्या आडू वेन ना पुलवां ऐनी सा जांगवा की में दुलियान मोनते ने සටහන් අංක 7 ලියන්න වගකීම් සහතික ප්‍රතිපාදනය උපචිත නෙමේ වගකීම් සහතික ප්‍රතිපාදනය වගකීම් සහතික ප්‍රතිපාදනය වගකීම් සහතික ප්‍රතිපාදනය කීයද කීයද 650යි 650යි प्रश्न उत्तर प्रश्न उत्तर दिन ඒ 650 කොහෙද ලියන්න මුදල් බැර කරනවා මුදල් බැර කරලා ඔය 650 න් අයින් කරනවා එතකොට වක්කීම ගෙව්වාගේ නේද වෙන්නේ වක්කීම් සහතික ප්‍රතිපාදනය දනේ 650 අර වෙනවා එතකොට ඒක ඉවරයි පැහැදිලිද දරෝද ලබන අවුරුද්ද 750 මේ 700ක් වුණා නะ ලබන අවුරුද්ද 700ක් ගෙවන්න වෙනවා ලබන අවුරුද්ද කොහොමද ඔක ලියන්නේ මේක මුදල් බැර 700යි හරි මේක ගෙවල නැතුව තියෙද ओ मैं हाय गिवन हाथसी मैं हाय सी पनाह कैपे नो तो र वाक्की में युवराई इतुरु पनाह मना और दिव्य दमंद क्या ना लाभना और दिव्य हाय सी पनाह दे इधर लगी होने दे हाथसी या गिवन हो ऐ तो र गिवुआ हम हाथसी मुदाल बैर हाथसी एंग हाय सी पनाह में वाक्की मट कैपे नो इतुरु पनाह मना और दिव्य दमंद क्या मैं और दिव्य මේ අවුරුද්ද ගණන් හදලා ඉවරයි. ඉතුරු 50 මොන අවුරුද්ද වියදමක් විදියටද යන්නේ? ලබන අවුරුද්ද වියදමක්. ලබන අවුරුද්ද. පැහැදිලි නේද කියපු දේ? හරි. තව ගණන් හදද්දී හරි යනවා. පැහැදිලි නේද හොඳටම ඕවා? හරි. අපි යමු ඊළඟකට. මේ එනයික තේරෙනව නේද? මුදේ වාට තේරෙනවා සමාගම් ගණන මම මේ ගැළපිල්ල විතරක් නිකව් ගන්නව නෙමෙයි. මේක මෙතන දාන්න නෙමෙයි. මේ වාට ඔක්කොම ටික තේරුම් කරගෙන යන්නේ. ඒකට වෙලා යනවා. වෙලා යනවා දැන් අපිට පය දෙකක් ගිහිල්ලා තියෙනවනේ දැන්ට මේ ගාන තාම හදලවත් නැහැ හරි තුන්වෙනි ගැලපිල්ලත් ඉවරයි එන්න හතරවෙනි ගැලපිල්ල හතරවෙනි ගැලපිල්ල 24 එකේ දින සමාගම කල්බදු ගිවිසුම ලැබුණ අතර වසර 5ක් කාලය සඳහා මෝටර රථයක භාවිතායිතිය ලබා ගන්නා ලදී 24 එකේ දින මෝටර රථයේ භාවිතායිතිය ඕනේ නැහැ මේ කියවන්න එපා මේ කල්බදු ගැලපිල්ල කල් බදු ගැලපිල්ල පුතේ කල් බදු වලට අදාළ ආදායම් ප්‍රකාශන ඇස්තමේන්තු කරන අදාළ ගානම දාන්න වෙන්නේ නැතිව ඔව් තියෙනවා පුතේ මම කියන්න ඉස්සරහදී හරි හරි පුතේ මේක අහගෙන ඉන්න කල් බදු කතාව භාවිත අයිතිවාසිකම් වත්කම් මේකට අදාළ වෙන්නේ LKS 30 LKS 16 LKS 16 පුතේ කල්බදු ගැලපිල්ලේ මොනවා තිබ්බත් අපිට අදාළ නැහැ මං දැන් රිවිෂන් පන්තියේ කල්බදු උගන්වන්න නැතුව මේ ගැලපිල්ල උගන්වන්නේ කල්බදු කියන්නේ වෙනම ප්‍රමිතයක් මං ඒක රිවිෂන් පන්තියේ වෙනම උගන්වනවා නමුත් ඒක උගන්වන්න නැතුව මේ ගැලපිල්ල වාට උගන්වන්නේ මෙච්චරයි
කල්බදු ගැළපිල්ල කොච්චර ලොකු වුණත් බය වෙන්න එපා. කොච්චර ලොකු වුණත් බය වෙන්න එපා. මම මේ කියන දේවල් ටික කරන්න සරලව. මම මේ කියන දේ ටික සරලව කරන්න එච්චරයි ඈ. දේ කල්බදු ගැළපිල්ලේ කරන්න තියෙන්නේ මෙච්චරයි. කල්බදු ප්‍රමිතියත් ඔච්චරම තමයි. ආයි එක වෙනමු ගන්නන්නම්. දේ කල්බදු කරද්දි ලියන්න වෙන්නේ වත්කම ගන්න වෙලාවේ පිරිවැය ලියන්න ඕනේ. මොකද ලියන්න ඕනේ? පිරිවැය ලියන්න ඕනේ. වත්කම ගන්න වෙලාවේ බෝධුරට වසර මුල. මේ අවුරුද්දේම ගත්තනම් මේ අවුරුද්දේ මුල තමයි ඔක් ගන්න බෝධුරට. පාග ගන්නත් පුළුවන්. මෙන්න මෙච්චරයි. ගන්න වෙලාවේ ලියන්න ඕනේ භාවිතයිතියේ වත්කමේ පිරිවැය. හැම අවුරුද්දේම අග ලියන්න ඕනේ පිළිවෙලට මෙන්න මේ දෙක. කල්බදු පොලියයි ගෙවන වාරිකයයි. ඔච්චරයි. උදේ ඔය තුන පීවර තුනට හරි ලියා ගන්න පාඩම් කර ගන්න ඕනේ ඔච්චරයි. කල්බදු ගැලපිල්ල කොච්චර දිග වුණාද? දැන් ඔය ගැලපිල්ල ගොඩක් දිගයිනේ. මේ පැති පිටුවෙන් අරගෙන එහා පැති පිටුවෙත් කාලක් විතර තියෙනවානේ. එතකොට බලන්නකෝ. අභ්‍යාසංග 265 කල්බදු නෑ. 266 කල්බදු ගැලපිල්ල තමයි අර දිග 7 වෙනි ගැලපිල්ල බලන්න. පිටුව අංක 18 7 වෙනි ගැලපිල්ල කොච්චර සයිස්ද කියලා බලන්න. ඊට පස්සේ අභ්‍යාසංග 267 කල්බදු ගැලපිල්ල තමයි 9 වෙනි ගැලපිල්ල. එතකොට 268 කල්බදු ගැලපිල්ල තමයි 3 වෙනි ගැලපිල්ල. 269 කල්බදු ගැලපිල්ල තමයි 9 වෙනි ගැලපිල්ල ලොකුම ගැලපිල්ල. 270 කල්බදු ගැලපිල්ල තමයි 3 වෙනි ගැලපිල්ල. 271 කල්බදු ගැලපිල්ල තමයි 7 වෙනි ගැලපිල්ල. කල්බදු ගැලපිල්ල ගොඩාක් ලොකුයි අනිවාර්ය මේ 271 කියන්නේ 2020 ඉලව. උදේ කල්බදු ගැලපිල්ල අනිවාර්ය විභාගෙට එනවා. හරිද? කල්බදු ප්‍රමිතියව ඉගෙනගෙන නැහැ. ඉගෙන ගත්තත් එකයි නැත්තත් එකයි. මම ඒවා ආයු ගන්න ඔය ආඩු විභාගෙට යන්න කලින් ප්‍රමිතිය උගන්නද්දී කල්බදු වලදී ලියන්නේ මෙච්චරයි. වත්කම ගන්න වෙලාවේ මොකද ලියන්නේ? කියන්නේ පිරිවැය. පිරිවැය. එච්චරයි. හැම අවුරුද්දක් අවසාන වෙන දවසේ මොන දෙකද ලියන්නේ? පොලියයි වාරිකයයි. පොලියයි ජීවන වාරිකයයි. ඔච්චරයි. ඔක තේරුණානේ? භාවිත අයිති ඇති වත්කමක පිරිවැයට අයිති වෙනවා මෙන්න මේ තුන. තුනක් නෙමෙයි හතරක් අයිති වෙනවා මං තුනයි කියලා ගන්න. ඒ තුන තමයි බොහෝදුර දෙන්නේ. වත් භාවිත අයිති ඇති වත්කමක පිරිවැයට අයිති වෙනවා මෙන්න මේ ಜಾති තුන. මොනවද පිරිවැයට අයිති වෙන ಜಾති තුන? කල්බදු වගකීම. වගකීම හොයාගන්න විදියක් තියෙනවා. ඒක ප්‍රමිතියද කියලා දෙන්න මේ සමාගම් ගානේ එකක් නැහැ. ඒක වෙනම කියලා දෙනවා කොහොමත්. හරිද? කල්බදු වගකීම මූලික ගෙවීම ඍජු වියදම්. තව තියෙනවා අර කල්බදු කාලයේ අවසානයේ වත්කම් මිලදී ගන්න ධර්ම වියදම්. ඒක අපි කියලා දෙන්නම් ප්‍රමිතියේදී. දැන්ට ඔය තුන පුරුදු වෙන්නේ මොනවද තුන? උදේ පිරිවැඩ අයිජාත් තුන මොනවද? පිළිවෙලට ඔය තුන් ලියන්න ඕනේ. කල්බදු වගකීම මූලික ගෙවීම ඍජු වියදම්. කල්බදු වගකීම මූලික ගෙවීම ඍජු වියදම්. ඔච්චරයි. ඔච්චරයි. වෙන මොකුත් නැත. කල්බදු ගැලපිල්ල කොච්චර ලොකු ගැලපිල්ලක් වුණත් කොච්චර දිග ගැලපිල්ලක් වුණත් බය වෙන්න එපා. කියවන්නවත් එපා ගැලපිල්ල. මෙන්න මේ තුන චෙක් කරන්න. මෙන්න මේ ටික කල්බදු ගැලපිල්ලක වත්කම ගන්න දවසේ ලියන්න ඕනේ පිරිවැය. අවුරුද්දේ අග දවසේ ලියන්න ඕනේ. ඒ අවුරුද්දට දාල පොලියයි ගෙවන වාරිකයයි. පිරිවැයට අයිති ಜಾති තුන මොනවද? කල්බදු වගකීම මූලික ගෙවීම ප්‍රජුවේද. උදේ ගිය අවුරුද්දේ මීට අවුරුදු දෙකකට කලින් වගේ වත්කම aran තියෙනවා නම් අපි පිරිවැය ගැන ලියන්න ඕනද ලීලී ඉවරද? යනවා. මීට අවුරුදු දෙකකට තුනකට කලින් වත්කම aran තියෙනවා නම් පිරිවැය අපි ලියන්න ඕනද ලීලී ඉවරද? යනකෝ. මීට අවුරුදු දෙකකට තුනකට කලින් වත්ක භාවිතර වත්කම aran අරගෙන ඉවර නම් එතකොට ඒක පිරිවැය ගන්න වෙලාවේ ලීලී ඉවරද නැද්ද? ඉවරයි ඉවරයි ඉවරයි. එතකොට මේ හැම අවුරුද්දෙම අග දවසේ මොන දෙක ලියන්න ඕනද කියන්නේ? හැම අවුරුද්දෙම අග දවසේ මොන දෙක ලියන්න ඕනද? උත්තර. හැම අවුරුද්දෙම අග දවසේ ලියන්න ඕන දෙක මොකද්ද? පොලියයි වාරිකයි. ගිවන වාරිකෙච්චර.
හරි යමු අපි ඊළඟකට එන්න කල්පතු ගැලපිලා දැන් කියමු කියුවත් වැඩන්නේ අච්චර තමයි ඈ 24 එක දින සමාගම කල්පතු ගිවිසුමට ලැබුණු අතර 24 එක කියන්නේ අවුරුද්ද කවද්ද 24 එක කියන්නේ අවුරුද්ද කවද්ද ගිය අවුරුද්දකනේ ගිය අවුරුද්දකද ඔක 24 එක මේ අවුරුද්දේ මුල ගිය අවුරුද්ද ආ මේ අවුරුද්ද මුල හරි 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 හරිද 23යි ගිය අවුරුද්දයක 23යි 24 එක කියන්නේ මේ අවුරුද්දේ මුල හරි මේ අවුරුද්දේ මුල 24 එක දින සමාගම කල්පතු ගිවිසුමට ලැබුණු අතර වසර 15 පහක් කාලස්දා මෝටර රථයක භාවිත අයිතිය ලබා ගන්නා ලදී. 24 ගින මෝටර රථයේ භාවිත අයිතියේ පිරිවැය සහ ඒ පළදාය ජීව කාලයේ පිරිවෙනින් 5960ක් සහ වසර 5 කාලය ලෙස ඇස්තමින් දුන පිරිවැය 5960යි. ඔය පිරිවැය දෙන ජාති කීයකින්ද? පිරිවැය දෙන ජාති කීයකින්ද? ජාති ගොඩකින්. මේ ජාති ගොඩකින්. තුලයි තුලයි තුලයි. ජාති මොනවද? කල්පද වකීම මුලික ගේම ඍචි වේද හරි ඒ තුන හරිද අනිත් ළමයටත් පැහැදිලි නේද මේවා පළද 5960ක් වන අතර වසර 5ක ඇස්තමෙන්දු කරලාදී කල්පද ගිවිසුමට අනුව 24 එක දින මූලික ගෙවීම ලෙස 2500ක් ගෙවූ අතර 21 31 දින ප්‍රථම වාර්ෂික වාරිකය ලෙස 1050ක් ගෙවන් ලදී මූලික මිනුම් කිරීමේදී කල්පද වකීම 3460ක් විය 21 31 දිනට සහ 22 31 දිනට අවසන් වසරදා කල්බදු පොලිය පිළිවෙලින් 346ක් සහ 256ක් වේ සමාගම විසින් ගෙවන ලද මූලික ගෙවීම සහ ප්‍රථම කල්බදු වාරිකයේ පමණක් කල්බදු ගෙවීම් ගිණුමේ සටහන් කර තිබිනි මේ සම්බන්ධයෙන් වෙනත් කිසිසරණක් තබා නොමැත මොනවා කිව්වත් අපිට වැඩක් නැහැ කල්බදු මට කියන්න මේගොල්ලා මේ අවුරුද්දේ මුලම දවසේ භාවිත අයිති තියෙන මෝටර රථයක් අරන් අරගත්තාම ඉස්සලම දවසේ ලියන්න ඕනේ මොකද්ද? ගත්ත එකේ පිරිවැය. පිරිවැය. ගැන මේගොල්ලෝ ලියලා නැහැ නේද අපි ලියමු. පිරිවැයෙත් ඉස්සලම ලියන්න මොකද්ද? පිරිවැයෙත් ඉස්සලම කල්බදු වගකීම. කල්බදු වගකීම. කීයද කල්බදු වගකීම හොයලා දීලා? ඔබ හොයාගන්න හැටි මම ප්‍රමිතිය දී උගන්වන්න. කල්බදු වගකීම හොයලා දීලා. කීයද කල්බදු වගකීම? යන්න 3460යි සර් 3460යි හරිද 3460 ලියන්නේ වගකීම ලියලම නැහැ මේක ලියලා නැහැ මේ ගානේ මෝටරද කියලා කිසි දෙයක් ලියලා නැහැ එන ඒක ලියලා නැහැ පුතේ අපි ලියමු කොහමද ලියන්නේ පුතේ ඒක වත්කම සල්ලි ගෙවන්නත් ඒක වත්කම කොහෙද හරවෙන් භාවිත අයිති ඇති මෝටරද ගිනුම හර කල්බදු වක්කීම් ගිනුම බැර. මේ ඔයා කටුවට ඇඳ ගන්න කල්බදු වක්කීම් ගිනුම. කටුවට ඇඳ ගන්න කල්බදු වක්කීම් ගිනුම. මොන මාත්‍යන්ද? කටුවට ඇඳ ගන්න කල්බදු වක්කීම් ගිනුම. කල්බදු වක්කීම් ගිනුම. මට කියන්න accounts දරගන්න ඕනේ නැහැ. කල්බදු වක්කීම් ගිනුමේ ඔය වක්කීම් මොන පැත්තට දෙන්න ඕනේ කියලා. ඉතලම ඒක කියන්න. කල්බදු වගකීම 3460යි කියලා කිව්ව නේද ඔයගොල්ලෝ දැන් මට? ඒ 3460 මේ වක්කීම් ගිනුමේ මොන පැත්තට දෙන්න ඕනේ කියලා කියන්නකෝ. වගකීමක් නේ. හර පැත්තනේ. බට් ඒ තින් මම වගකීමක් නම් කොහෙද බං හර වෙන්නේ? බැරද බැර බැර මේ වැරදුන. වගකීමක් නම් බැරට් නේ දෙන්න ඕනේ. කල්බදු වක්කීම් බැරට් එන්න ඕනේ. එහෙනම් පුතේ කල්බදු වක්කීම ඉස්සෙල්ලාම ලියන්නේ පිරිවැයට අයිති වෙන කල්බදු වක්කීම් මූලිකේම ඍජු වේදා. ඉස්සෙල්ලාම ලියන්නේ පිරි මේ කල්බදු වක්කීම. එතකොට මම කියන්නේ කල්බදු වක්කීම ගිරුවන් නම් බැර කොහෙද හරවෙන්නේ? කොහෙද හරවෙන්නේ? භාවිතයිතේදී වත්කම් ගිරුම. භාවිතයිතේදී වත්කම් ගිරුම මේ අපි ඇඳලා තියෙන්නේ මේ. භාවිතයිතේදී වත්කම් ගිරුමේ තුන්දාස් හාරසියර දැම්මද දැන්ට මේ එකතු කිරීමට තුන්දාස් හාරසියර දැම්මද
දාලා ඒක කල්බදු වක්කීම් ගිනුමට බැර කරන්න භාවිතයි තිවත් වත්කම් කියලා 3460යි කල්බදු වක්කීම් ගිනුමට බැර කරන්න 3460යි කල්බදු වක්කීම් ගිනුමට බැර කරන්න 3460යි කල්බදු වක්කීම් ගිනුමට 3460යි බැර කරන්න මේක පිරිවැයට ලිව්වා මේ මේ එකතු කිරීමෙන් 3400 ඇල්ලුව පිරිවැය හැදෙනවානේ හරි ඉතින් මගෙන් ප්‍රශ්නයක් අහනවා පිරිවැය කියලා කෙලින්ම දීලා තියෙන්නේ කියලා ඔව් පිරිවැය කියලා කෙලින්ම දුන්නට පිරිවැය හැදෙන්නේ එකපාරද උලංජන් නෑ පිරිවැය හැදෙන්නේ කොටස් තුනක එකතු වෙන්නේ නේද අය තුන පිළිවෙල් ලිව්වම හරිනේ හරි දැන් පිරිවැයේ උදේ පිරිවැය හැදෙන්නේ කල්බදු වක්කීම් හල් ලියලා ඉවරයි ඊට පස්සේ පිරිවැයනේ තාම ලියන්නේ තාම පිරිවැය කල්බ පිරිවැය කල්බදු වක්කීම් ලියලා ඉවරයි ඊට පස්සේ මොකද ලියන්න ඕනේ කියන්නේ 2500 මේ මේ මූලික ගෙවීම මූලික ගෙවීම කීයද මූලික ගෙවීම දිර තියෙනවා මූලික ගෙවීම කීයද 2000 මූලික ගෙවීම හරියට ලිව්වනම් කොහොමද ඉස්සරහ එන්නේ මූලික ගෙවීම සල්ලි වලින් ගෙවනවා හරියට ලිව්වනම් කොහොමද ලියන්නේ කියන්න මුදලින් ගෙවනවා මුදල් බැර හරි කොහෙද හර වෙන්න ඕනේ මූලික ගෙවීම පුතේ මේ වත්කමේ මුලින්ම ගෙවන ගාන මේ භාවිතයිතේති වත්කම් භාවිතයිතේති වත්කම් ගිනුම හර मुदाल बैर हरवेन्नोनेरकल्ला ගානේ තියෙනවා මුදල් බැර කළා භාවිතය ඇති වත්කම් ගිනුමට හර වෙන්න ඕනේ කොහෙද ඒගොල්ලෝ හර කළා තියෙන්නේ ඕලමයින් උත්තර කල්බදු ගිනුමට බලන්න කියලා තියෙනවා පැහැදිලිව මේ සමාග විසින් ගෙවන ලද මූලික ගෙවීම සහ ප්‍රථම කල්බදු වාරිකයේ පමණක් කල්බදු ගෙවීම් ගිනුමේ සටහන් කර තිබිනි. දැක්කද ඒ වචනේ? උදේ මේගොල්ලා ගෙවපු ඔය 2500 මුදල් බැර කරලා මේ භාවිතය දිදී වත්කම් ගිනුමට හර වෙන්න ඕනක ඒකට හර කළ නැහැ. මුදල් බැර කරලා කල්බදු වක්කීම් ගිනුමකට දාලා කල්බදු මොකද ගිනුම? කල්බදු ගෙවීම් ගිනුමකට දාලා. එහෙනම් උදේ බලන්න කල්බදු ගෙවීම් කියලා ගිනුමක් ඕකේ තියෙනව නේද කියලා? කල්බදු ගෙවීම් කියලා ගිනුමක් තියෙනව නේද? කීයක් තියෙනවද කියලා බලන්න ශේෂ පිටු මේක කියන්න. කල්බදු ගෙවීම් ගිනුම කීයක් තියෙනවද බලන්න 3750ක් තියෙනවා ඒ 3750 ඇතුළේ 2500ක් තියෙනවද නැද්ද මුදල් බැර කරලා භාවිතය ඇතුළේ වත්කම් ගිනුමට හර වෙන්න ඕන 2500 මේගොල්ල කල්බදු ගෙවීම් ගිනුමට දාලා එහෙනම් ඔය කල්බදු ගෙවීම් කියලා 3750 ඇතුළේ 2500 තියෙනවද නැද්ද තියෙනවා මොකද කරන්න ඕනේ वैल्यूएशन रिपोर्ट वार्ता गेवन वेदन
ආගෙන මේ මුද්දර ගාස්තු මෙච්චරයි මේ එහෙම දෙනවනේ සර් ගැලපිල්ල ඇතුලේම ලීසින් එකට යද්දීෝ ඍජු වේදම් කියලා දෙනවා හරි හරි දැන් මට ඒව නැහැ මට කියන්න දැන් පිරිවැය කීයද එහෙනම් කිය පිරිවැය කීයද මෙන්න ඒක දුන්නා බලන්න කීයද පිරිවැය 5000 3460 2500 කීයද 5960 ඒගොල්ලෝ කියන්නේ පිරිවැය 5960 කියලා නේද गाने मनोवादी පිරිවැලි වුණා ඊට පස්සේ මොනවද ලියන්න තියෙන්නේ කියන්නේ ලැබෙන මුදල් ලියන්න ඕනේ මොනවද බං කුණුහරුප කියන්නේ බොරු කියන්න එපා ආ පොලි ලීල ඉන්න ඕනේ ඉස්සෙල්ලා හරි හරි ඉස්සෙල්ලාම දැන් හරි දැන් මුල ඉවරයි අවුරුදු මුලනේ ඔක් ගත්තේ මුල පිරිවැලි වුණා ඊට පස්සේ අවුරුදු අග දවසට එන්නේ අග දවස් ඉස්සෙල්ලාම ලියන්නේ මොකද්ද අග දවස් ඉස්සෙල්ලාම ලියන්නේ මොකද්ද කල්බදු පොලිය මේ අවුරුද්දට දාලා පොලිය කීයද මේ අවුරුද්දට දාලා පොලිය ගැලපිල්ල දිලාදි බලන්න කීයද මේ අවුරුද්දට දාලා පොලිය බලන්න මේ අවුරුද්දට දාලා පොලිය කීයද ඔගොල්ලෝ හොයලා මට උත්තර දෙන්න මම දන්නවා මට අග්ගල බලත හැකි කීයද මේ අවුරුද්දට දාලා පොලිය ගැලපිල්ල තියෙනවා මේ අවුරුද්දට 346යි. මේ අවුරුද්දට දාලා පොලිය 346. ගෙව්වා හො නැතවක අපිට වියදමක්. ගෙව්වා හො නැතවක වියදමක්. කොහොමද ලියන්නේ? ගෙව්වා හො නැතවක වියදමක්. කල්බදු පොලිය හර උදේ එක ගෙවන්න ඕනේ මේ කල්බදු වක්කීමටමයි නේද? කල්බදු වක්කීම අවුරුදු මුල 3460 උනාට අගවෙද්දියේ පොලියත් ඒකටම එකතු වෙන්න ඕනේ නේද? තේරුණාද? එහෙනම් උදේ කල්බදු පොලිය 346යි ඉස්සරහන කල්බදු පොලිය කියන වියදම හර කල්බදු වක්කීම් ගිනුම බැරයි මේ වක්කීමට මේක එකතු වෙන්න ඕනේ. එහෙනම් කල්බදු පොලි මූල්‍ය පිරිවැතුල් ලියන්න. මූල්‍ය පිරිවැතුල් ලියන්න කල්බදු පොලි 346යි. මූල්‍ය පිරිවැතුල් ලියන්න කල්බදු පොලි 346යි. මූල්‍ය පිරිවැතුල් ලියන්න කල්බදු පොලි 346යි. ඒක මුදේ මේ පෙරවැඩ හතරේ ලිව්වහම අනිත් ප්‍රශ්න සටහන් අංග දෙකේ ලියන්න ඕනද නැද්ද? සටහන් අංග දෙකේ ලියන්න ඕනද නැද්ද කියන්න මට එච්චරයි මට ඕනේ. ඒක සටහන් අංග දෙකේ ලියන්න ඕනද නැද්ද? ලියනවනේ සර්. ලියනවා ලියන්න. සටහන් අංග දෙකේ ලියන්න කල්බදු පොලි 360යි. 300 නෑ. 346යි. 346යි. මේ ලිව්වේ කල්බදු පොලි හර කියන එක කොහෙද ඔක බැර වෙන්නේ කියන්නේ? කොහෙද ඔක බැර වෙන්නේ? කොහෙද 346 බැර වෙන්නේ මම දන්න ඕගොල්ලෝ කියන්න කොහෙද 346 බැර වෙන්නේ පොලිහර උදේ කල්බදු වගකීම අවුරුදු මුල 3460යි ඒතර අග දවසේදී පොලියත් යාරමන ගෙවන්න ඕනේ කල්බදු පොලිය කිනුවර බැර ගන්න කල්බදු පොලිය කියලා 346යි කල්බදු වගකීම කිනුවර බැර ගන්න කල්බදු පොලිය කියලා 346යි බැර කරන්න බැර කරාද කල්බදු පොලිය කියලා 346 බැර කරාද කියන කවුද ඔව් හරි මම කියන්න හරි දැන් පුතේ මට කියන්න මුළු කල්බදු වගකීම අවුරුදු මුළු 3460ක් තිබ්බා මේ අවුරුදු පොලියත් එක්ක 3700 ගණන් ගෙවන්න තියෙනවනේ ඒකේ ඔක්කොම ටික ගෙවන්නේ නැහැ මේ අවුරුදු වාරිකය ගෙවන්න මේ අවුරුදු වාරිකය ගෙවුවාම කොහොමද ඉස්සරහට එන්න ඕනේ මේ අවුරුදු වාරිකය කීයද කියන්නකෝ 1250යි වාරිකය ගෙව්වහම කොහොමද ලියන්නේ දිස්සරහන කියන්නේ කල්බදු වාරිකය මුලින් ගෙව්වහම කොහොමද ඉස්සරහන එන්නේ කියන්න කල්බදු වාරිකය මුදල් බැර වෙලා මුදල් බැර වෙලා කල්බදු වගකීම හර මේ වගකීමට හර වෙන්න ඕනේ එච්චරද මුදල් බැර වෙලා මේ කල්බදු වගකීමට හර වෙන්න ඕනේ නමුත් මේගොල්ලෝ හර ගන්න කල්බදු වගකීම් ගිනුමක් තිබෙන්නේ නැහැ මේගොල්ලගේ
එනං වාර්ගයේ ගෙවලා මේගොල්ල කියනවා ඒ වාර්ගයේ ගෙව්වලු ගෙවලා කොහෙද ලියලා තියෙන්නේ සමාගසින් ගෙවන්නද මූලික ගෙවීම සහ ප්‍රථම කල්බදු වාර්ගයේ පමණක් කල්බදු ගෙවීම් ගිණුමෙන් සටහන් කර ඇත පුතේ ඒ ගෙවපු 1250 මුදල් බැර කරලා කල්බදු වක්කින් ගිණුට හරවෙන්න උරේ ඒකට හරගල්ලා නැහැ කොහෙද හරගල්ලා තියෙන්නේ කියන්නේ ඒකත් කොහෙද හරගල්ලා තියෙන්නේ කල්බදු ගෙවීම් කියන කල්බදු ගෙවීම් ගිණුමේ තව කීයක් ඉතුරුද කියන්නේ 3750 2500ක් අඳුනම තව 1250ක් ඉතුරුයි නේද ඔව් සර් ආ 1250 නේද ඔය එහෙනම් ඒකත් පුතේ කල්බදු ගෙවීම් ගිණුමෙන් අයින් කරන්න ඒකට දාපු එක වැරදි කල්බදු ගෙවීම් එකෙන් අඩු කරලා බැර කරලා මෙතනට හර කරන්න ගෙව්ව වාරිකය මෙතනට හර ගන්න ගෙව්ව වාරිකය 1250යි කල්බදු වක්කින් ගිණුමට හර ගන්න ගෙව්ව වාරිකය 1250යි කල්බදු වක්කින් ගිණුමට හර ගන්න ගෙව්ව වාරිකය 1250යි සර් එතන චුට්ටක් ආයි කියලා දෙනවද කල්බදු වාරිකය සල්ලි වලින් ගෙව්වහම මුදල් බැර ඒක තේරුණාද මුදල් බැර කොහෙද හරවෙන්න ඕනේ මේ කල්බදු වගකින් ගිනුමට නමුත් මේගොල්ල මුදල් බැර කළා කල්බදු වක්කින් ගිනුමට හරගල නැහැ කොහෙද හරගලා තියෙන්නේ දැන් කොහෙද හරගලා තියෙන්නේ කියන බල හරගමු දැන කොහෙද හරගලා තියෙන්නේ කල්බදු ගෙවීම් ගිනුමට හරගලා තියෙන්නේ එරෝ මලේෂ ආරියස දැන් දැක්ක හරියට කල්බදු ගෙවීම් ගිනුමේ අර 3000 ගානක් තිබ්බේ අර මූලික ගෙවීමත් එක්කනේ ඒකේ මූලික ගෙවීම අයින් කරලා ඉතුරු 1250 කල්බදු ගෙවීම් වලින් අයින් කරලා මෙතනට ආරගෙන ඉවරයි මොන ගාන තිබ්බත් ලියන්න ඕනේ ඔච්චරයි මොනවද ලියන්න ඕනේ පිරිවැය පොලිය ගන්න වෙලාවේ පිරිවැය අවුරුද්ද අග දවසේ පොලිය ගෙවන වාරික ඔච්චරයි දැන් කල්බදු වක්කින් ගිනුම තුලනේ කරා කල්බදු අක්කින් ගිනුම තුලනේ කරන්නේ 6යි 10යි 8යි 3840 6 බැරපැත් එකතුව කල්බදු අක්කින් ගිනුම බැරපැත් එකතුව 3840 හරට ගත්තාම හර පැත්තේ වෙනස කීයක් දෙන්න කියන්නේ 3840 එක 1256යි ශේෂයේ පාගේ 2556යි ශේෂීගේ 2556යි ඒ කියන්නේ මේ අවුරුද්දේ අගට මුළු කල්බදු වක්කීම කීයද මේ අවුරුද්දේ අගට මුළු කල්බදු වක්කීම කීයද 2556යි මේ අවුරුද්දේ අගට මුළු කල්බදු වගකීම 2556යි නේද කියන්නකෝ ඔව් මට කියන්න ඕක මොන වක්කීමක්ද ජංගමද ජංගම නොවනද මේ අවුරුද්දේ මුළු වගකීම 2556යි ඔක ජංගමද ජංගම නොවනද දෙකටම අදාළයි ඕකෙන් ලබන අවුරුද්දේ බේරන ණය ටික ජංගම අනිත් ටික ජංගම නොවන ඔය 2556 ලබන අවුරුද්දේ බේරන ණය ටික ජංගම අනිත් ටික ජංගම නොවන මට කියන්න ඔය 2556 ලබන අවුරුද්දේ බේරන ණය ටික හොයාගන්නේ කොහමද? පුතේ ඕකෙන් ලබන අවුරුද්දේ බේරන ණය ටික හොයාගන්න. ඔය 2556 ජංගම වක්කීම හොයාගන්නේ මෙන්න මෙහෙමයි. ලබන අවුරුද්දේ වාරිකය කීයද? ලබන අවුරුද්දේ වාරිකය 1256යි නේද? ලබන අවුරුද්දේ වාරිකය 1250යි නේද? ඔව් කියන්නත් බෑ. ඔව් මම කියන්නම් ඔව්. ලබන අවුරුද්දේ වාරිකය 1250යි මට කියන්න ඔය 1250 කියන්නේ ලබන අවුරුද්දේ වෙන වාරිකය ඒ ලබන අවුරුද්දේ ඔකේ ගෙවන්නේ වාරිකය ඕක ඇතුලේ ලබන අවුරුද්දේ පොලිය කීයක් තියෙනවද ඔය 1250 ඇතුලේ 256යි එහෙනම් මුදේ මේ 1250ෙන් 256 අඩු කරාම ලබන අවුරුද්දේ 9න් බේරන්නේ 10න් 6ක් 4යි 14න් 5ක් 9යි 11න් 2ක් 9යි 994යි උදේ ඔය 2556 994 ජංගම වක්කීම ඇයි ඕකේ ලබන අවුරුද්දේ 9 නම් තාම බේරුවේ නැහැ ලබන අවුරුද්දේ වාරික 1250 ගෙවන්න බලාපොරොත්තු වෙන ලබන අවුරුද්දේ අග ගෙවන්නේ ගෙව්වට 1250න් පොලිය 256 අඩු වුණාම ලබන අවුරුද්දේ 9 බේරන්න බලාපොරොත්තු වෙන 994 එක ජංගම වක්කීම.
එහෙනම් ජංගම වාක්‍යෙම තුල ලියන්න ජංගම වාක්‍යෙ මම මෙතන මකලා ඔගොල්ලෝ ලියලා ඇත්තේ කල්බදු වාක්‍යෙම කියලා ජංගම වාක්‍යෙම තුල ඔගොල්ලෝ ලියලා ඇත්තේ කල්බදු වාක්‍යෙම කියලා එතනට දාන්න කීයක්ද එතනට දාන්න කීයක්ද කතා කරන්න එතනට දාන්න කීයක්ද 994යි 994ක් දාන්න කල්බදු ණය කල්බදු වාක්‍යෙම කියලා එතන දාන්න 994ක් දාන්න නමසි 94ක් දාන්න දැම්මද නමසි 94 දැම්මද ඔව් උදේ එතකොට මට කියන්න ජංගම නෝන වක්කීම කීයද 2556 නමසි 94 අඩු කරාම ජංගම නෝන වක්කීම 2යි 15න් 9ක් 6යි 14න් 9ක් 5යි 1562ක් ලියන්න ජංගම නෝන වක්කීම තුලේ 1500 1400ද 1500 1400ද 1562යි 1562යි ජංගම වක්කීම තුල ජංගම නෝන වක්කීම තුල ලියන්න කල්බදු වක්කීම කල්බදු වගකීම කියද එද්දාස් පන්සිය හැට දෙකයි එද්දාස් පන්සිය හැට දෙකයි උදේ මට සමාගම් මේ ගණන් ටික හදන්න වෙලා යනවා අයියේ ප්‍රමිත ටිකත් මම මෙතනින්ම උගන්වගෙන යනවා ආයි ප්‍රමිත ටික ඊට පස්සේ උගන්වනවා ඈ එතකොට ප්‍රමිත ටික හොඳටම පුළුවන් වෙනවා පුතේ ප්‍රමිත උගන්වද්දී ඇයි මෙතනින් මතකයිනේ දැන් හරි ඉතින් මම උගන්වන ක්‍රමය මට ඕන විදිහට මම වෙනස් කරගන්නවා ඈ ඒක ඔයගලන්ට පහසු වෙන විදිහට තේරෙන්නේම කරන්නේ හරි උදේ නම් ඔච්චරයිනේ වෙන මුකුල් ලිව්වේ නෑනේ මං කල්බදු ගැලපිල්ලේ පිරිවැය ලිව්වා පොලිය ලිව්වා ගෙවන වාරිකේ ලිව්ව එච්චරයි වෙන මුකුත් කරේ නෑ හරි තව එක දෙයක් එකම එක දෙයක් කරන්න තියෙනවා මොනවා කරන්න ඕනද ඔකට තව තව මෝටර දෙන්න මොනවා කරන්න ඕනද ෂෙයා කරන්න ඕනේ කොහොම ෂෙයා කරන්න කියලා බලමු උදේ පළදායි ජීව කාලයේ වසර 5යි කල්බදු කාලය කීයද පළදා ජීව කාලයේ වසර 5යි කල්බදු කාලයේ කීයද උදේ පළදා ජීව කාලයේ වසර 5යි කල්බදු කාලයේ වසර කීයද ඔක් කියන්න ගැලපිල්ලෙන් ඔයලා කියන්න මට 5යි 5යි එහෙනම් මට කියන්න උදේ කල්බදු කාලයයි පළදා ජීව කාලය දෙකම එකයි කීයෙන් බෙදලා ෂෙයා කරන්න 5න් බෙදලා උදේ ඔක ෂෙයා කරන්න 5න් බෙදලා මෙහෙම වුණා නම් කල්බදු කාලයේ වසර 4යි පළදායි ජීව කාලයේ 5යි එහෙමනම් බෙදන්නේ කීයෙන්ද කල්බදු කාලයේ වසර 4යි පළදායි ජීව කාලයේ අවුරුදු 5යි එහෙමනම් එක පාඩට කියන්න බෑ 4න් බෙදනවද 5න් බෙදනවද කියලා අයියේ උදේ කල්බදු කාලයේ අවසානයේ වත්ම අපිට අයිති නොවනනම් බෙදන්න වෙන්නේ 4ෙන් ඇයි කල්බදු කාලෙන් පස්සේ අපිට අයිති නෑ 4ෙන් කල්බදු කාලෙන් පස්සෙත් වත්ම අපිට අයිති වෙනවනම් කල්බදු කාලයේ අවුරුදු 4යි පළදායි ජීව කාලයේ අවුරුදු 5යි හැබැයි කල්පතු කාලයෙන් පස්සේ වත්කම අපිට අයිති වෙනවා නම් බෙදන්න වෙන්නේ පහෙන්. අයිති වෙන්නේ නැත්නම් බෙදන්න වෙන්නේ හතරෙන්. වැදි නේද? මේකේ පොදේ කොහොමත් එකයි. කීයද බෙදන්නේ? පහෙන්. ඉතින් පහෙන් බෙදලා අවුරුද්දම ෂෙයා කරනවානේ. සුන්මුණගයක් තියනවද නැහනේ? සුන්මුණගයක් නැහැ. එහෙනම් පොදේ පිරිවැය 5960 පහෙන් සුන්මුණගයක් නැහනේ පහෙන් බෙදන්න. අවුරුද්ද මුලමනේ. 5960 පහෙන් බෙදුවා මේ අවුරුද්ද ෂෙයා කීයද කියන්නේ? 1192යි 1192යි දෙක ෂෙයාර සමුෂ්‍ය බැර ෂෙයාර කියන එක ලියන්න උදේ ඔය මෝටර තේ පාවිච්චි කරන්න බාන්න මොනවා කරන්නද ඔය මෝටර තේ පාවිච්චි කරන්න බාන්න මොනවා කරන්නද බෙදාරින් එනම් බෙදහැරින් පිරිවැතුල් ලියන්න බෙදහැරින් පිරිවැතුල් ලියන්න මෝටර ෂෙය බෙදහැරින් පිරිවැතුල් ලියන්න මෝටර නෑ නෑ වැරදි බෙදහැරින් පිරිවැතුල් ලියන්න බෙදහැරින් මේ භාවිතයිති ඇති වත්කම් මෝටර ෂය එහෙම ලියන්න බෙදහැරින් පිරිවැතුල් ලියන්න භාවිතයිති ඇති මෝටර ෂය භාවිතයිති ඇති මෝටර ෂය භාවිතයිති ඇති මෝටර ෂය භාවිතයිති ඇති මෝටර ෂය කීයද භාවිතයිති ඇති මෝටර ෂය 1192යි 1192යි එක සටහන් අංක දෙකෙන් ලියන්න
සටහන් අංක දෙකෙන් ලියන්න එතන භාවිතයි ඇති මෝර්පත කිල් ලියන්න ඕනේ එතන කෙලින්ම ලියන්න භාවිතයි ඇති වත්කම්ෂය මෝර්පත කිල් ලියන්න ඕනේ එතන සටහන් අංක දෙකේ ලියන්න භාවිතයි ඇති වත්කම්ෂය සටහන් අංක දෙකේ ලියන්න භාවිතයි ඇති වත්කම්ෂය භාවිතයි ඇති වත්කම්ෂය කීයද හරිද එනමු දෙක ධාරණ ගිහවා ගන්න මෙතන මෝටර තුළ පිරිවැය 5960යි 1192යි ධාරණ ගි කියද මේ භාවිතයි තියෙදි වත්කම් වල ධාරණ ගි 4768යි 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 4768 ලියන්න මේ ජංගම නොවන වත්කම් ඇතුලේ ජංගම නොවන වත්කම් ඇතුලේ සටහන් අංක 5 උත්තරේ විදිහට ලියන්න 4768යි සටහන් අංක 5 භාවිතයි තියදී වත්කම් ඇතුල ලියන්න 4768යි 4768යි හදමු ඒක හොඳයි නේද පුතේ එහෙම නැත්නම් මේක හදලා ආයි ඉන්ටර්වල් අරගෙන එන්න ගියාම පා වෙනවා පුතේ මම හිතයිටි ගණන් දෙකක් හදන්න පුතේ අර ඔන්ලයින් උගන්නද්දි එම කරන්න බෑ හරි ගණන් දෙකක් අද බැරි වෙයි එහෙම වුණොත් මේ ගාන විතරක් හරි අපි හදමු කොටක් ගාලා මේක මෙහෙම ඉවර කරමු දැක්කන පුතේ දැන් පෑය දෙකම ආරක් ගිහිල්ලා හරිද හරි බලමු එහෙනම් මේ ගාන ඉවර කරමු අපි හරි මේ ගාන ඉවර කරමු පුතේ බලමු මේ ගාන එක දිගට හදාගෙන යන්න දේපල පිළිවෙත උපකරණ සහ ඒවයි සමුච්ඡේ පහත පරිදි වේ හරි දින එහෙම හරියට බලන්න උදේ දේපල පිරියත උපකරණ සහ ඒවයි සමුච්ඡය පහත පරිදි වේ මට කියන්න දේපල පිරියත පිරිවැය 21 3/1 කට පිරිවැය දීලා තියෙන 21 3/1 කියන්නේ අවුරුද කවද්ද 21 3/1 කියන්නේ අවුරුද්ද අග ඒ කියන්නේ අග දවසට පිරිවැය දීලා තියෙන්නේ එහෙනම් බොහෝ දුරට ඉඩම ගොඩනැගිල්ල කාර්යාල උපකරණ මේ අවුරුද්ද ගත්තේ ඕක ඇතුලේ මොනවා කරලා ඉවර ඇද්ද අග දවසේනේ දීලා තියෙන්නේ කලපල ඇත්තේ සර් කලපල ඇත්තේ සමුච්ඡය දීලා තියෙන්නේ අවුරුද්ද කවදරද සමුච්ඡය දීලා තියෙන්නේ අවුරුද්ද කවදරද මුලටද අගටද කියන්නේ මුලට ඒ කියන්නේ තාම මේ අවුරුද්දට මොනවා කරලා නැහැ කියන එකද කියන්නේ ෂේ කළා නැහැ එහෙනම් පුතේ බලන්න ශේෂපිරික්ෂුමේ දේපල පිරිත උපකරණ කියලා පිරිවැය කියලා ඇත්තේ 90000යි සමුච්ඡය කියලා ඇත්තේ 15000යි මනේ තියෙන්නේ ශේෂපිරික්ෂුමේ දේපල පිරිත උපකරණ පිරිවැය 90000යි සමුච්ඡය 15000යි පිරිවැය නම් අගට සමුච්ඡය දීලා තියෙන්නේ මුලට හරි ඒක තමයි ඔතන බෙදලා දීලා තියෙන්නේ අපි එකින් එක ඉවර කරමු හරි ඉඩම් උදේ ඉඩමේ මේ අවුරුද්දේ අගට පිරිවැය කීයද ඉඩමේ මේ අවුරුද්දේ අගට පිරිවැය 30000යි පොඩ්ඩක් ඉන්නකො
අපි දැන් මේ හදලා තියෙන්නේ ඉඩම් ගිනුම මේ ඇදලා තියෙන්නේ අර සටහන් අංක 4 දේපල පිළිතුරු උපකරණ කියලා ඉඩම් ගිනුම ගොඩනැගිලි ගිනුම කාර්යාල උපකරණ ගිනුම ඇදලා ගොඩනැගිලි සමුච්ඡය ගිනුම ඇදලා කාර්යාල උපකරණ සමුච්ඡය ගිනුම ඇදලා ඉඩම් සමුච්ඡයක් නැහනේ මේ තියෙන ගෙලින්ම ගිනුම් ටික තමයි ඈ ඔය තියෙන ගෙලින්ම ගිනුම් ටික තමයි හරි අපි කරමු ඉඩමේ 30000 අගට ඔයාට බෑ ඉඩම් ගිනුමේ ආරම්භක ශේෂය 30000 දාන්න ඔය අග බලන්න ඔකට සම්බන්ධ ගැළපිල්ලක් තියනවද කියලා ඔව් උදේ 7 වෙනි ගැළපිල්ල බලන්න ප්‍රවර්තන වර්ෂය තුලදී අත්පත් කරගත් දේපල පිළිතුරු ගන්න පහද පරිදි වේ 7 වෙනි ගැළපිල්ල ප්‍රවර්තන වර්ෂය තුලදී අත්පත් කරගත් දේපල පිළිතුරු ගන්න පහද පරිදි වේ 27 එක දින පිරිවැය 10000 ඉඩමක් 20 10 එක දින පිරිවැය 5000 කාර්යාල උපකරණ මෙම අයිතම නිවැරදිව ගිණුම්ගත කර ඇත හරි පුදේ ගත්ත ඉඩමයි ගත්ත කාර්යාල උපකරණය නිවැරදිව ලියලා ඉවරයි එහෙනම් මට කියන්න මේ අවුරුද්ද ගත්ත ඉඩම 10000යි ඒ 10000ත් එක්කනේ දොය 30000 තියෙන්නේ එහෙනම් මට කියන්න අවුරුද්දේ මුල ඉඩම් වල ශේෂය කීයද කිය පුදේ අවුරුද්දේ මුල ඉඩම් ගිණුම ශේෂය 20000යි දාගන්න ඉඩම් ගිණුම ශේෂය 20000යි ඉඩම් ගිණුමේ ශේෂය දාන්න 20000යි. පුදේ ඉඩම් 10000 ගේ වරන් මේ එකතු කිරීම වල දාන්න 10000. ඒවා හරිය ලියලා ඉච්චරයි අපිට වෙන මූත් ගන්න දෙයක් නැහැ. ප්‍රත්‍යාගන්නේ මම සමුෂ්‍ය මාරු කිරීම නැහැ ඉවත් කිරීම නැහැ ඒකට 30000යි. සමුෂ්‍ය වල මොකුත් නැහැ. එන ඉඩමේ ධාරණ ගියත් 30000යි. ඉඩමේ ධාරණ ගියත් 30000ම තමයි. හරි. ඉඩමේ ධාරණ ගියත් 30000ම තමයි ඉවරයි. එච්චර ඉඩම් වල කතා ඉවරයි. ඉඩම් ෂෙයා කරන්න මොකුත් නැහැ ඉඩම් වල ධාරණ ගිය ඉච්චරයි. උදේ මං ගොඩනැගිල්ල පොඩ්ඩක් තියලා කාර්යාල උපකරණ ඉවර කරලා ඉන්නම්. ගොඩනැගිල්ල මං එන්න කාර්යාල උපකරණ ඉවර කරලා ඉන්නම්. උදේ කාර්යාල උපකරණ ඔය 15000ක් තියෙන අවුරුද්ද කවදදද? කාර්යාල උපකරණ ඔය 15000ක් තියෙන අවුරුද්ද අගට. හරි. අගට වුණාට 7 වෙනි ගැලපිල්ල කියනවා 20 10යි කියන්නේ හරියටම අවුරුද්ද කවද්ද 20 10යි කියන්නේ හරියටම අවුරුද්ද කවද්ද මැද දවසේ 5000ක කාර්යාල උපකරණ අරගෙන ඒක හරියට ලියලා ඒගොල්ල ලියලා ඒ ලිව්වත් එක තමයි අර 15000 තියෙන්නේ එහෙනම් මට කියන්න කාර්යාල උපකරණ ගිරීමේ ආරම්භ ශිෂ්‍යර කීය දාන්න 10000යි කාර්යාල උපකරණ ගිරීමේ ආරම්භ ශිෂ්‍යර 10000 දාන්න එකතු කිරීම වල දාන්න 5000ක් එකතු කිරීම වලට දාන්න 5000ක් දැම්මද? ඒගොල්ලෝ ඒගොල්ලෝ කරපු දේම දැන් අපිත් කරේ. 5000යි. මේ ප්‍රත්‍යාගන්නේ මම සමුච්ඡයම එවට ඉදි ගන්න දොර මෙතන 15000යි. හරි. සමුච්ඡය ගිනුමේ ආරම්භක ශේෂය දාගන්න. උදේ කාර්යාල උපකරණ වල සමුච්ඡය ගිනුමේ ආරම්භක ශේෂය දාගන්න කියලා ආරම්භක ශේෂය. කාර්යාල උපකරණ වල සමුච්ඡය ආරම්භක ශේෂය 4000යි. 4000යි. දැන් මල 4000. ඉතින් උතර තියෙන එක දැම්මේ. දැන් මොකද්ද අපිට කරන්න තියෙන්නේ ඊට පස්සේ කියන්නේ? දැන් මොකද්ද අපිට ඊට පස්සේ කරන්න තියෙන්නේ? දැන් මොකද්ද අපිට ඊට පස්සේ කරන්න තියෙන උත්තර දෙන්න. ඉතින් උත්තර දෙන්නකෝ. කාර්යාල උපකරණේ ෂෙයා කරන්න තියෙන්නේ අපිට. හරි. මට කියන්න කාර්යාල උපකරණ වලට 100 කියාද ෂෙයා කරන්න කියලා කියන්නේ. 6 වෙනි ගැලපිල්ල බලන්න. 6 වෙනි ගැලපිල්ල බලන්න 6 වෙනි ගැලපිල්ලට 90 කාර්යාල උපකරණ වල 100 කියාද ෂෙයා කරන්න තියෙන්නේ කියලා බලන්න ප්‍රවර්තන වර්ෂ 10 ෂෙය මෙතෙක් වෙන් කරන මත අපි දන්නවා කල්බදු මත මෝට් ලබා ගන්න මෝට් රතය භාවිතා කරන ලබයි ගොඩනැගිලි සහ කාර්යාල උපකරණ පරිපාලන රස දා භාවිතා කරේ කාර්යාල උපකරණ සරල මාර්ග මෙට 25ක් බැගින් ෂෙයා කරන ලබයි මෝට් රතය සුම්බුන් නගේ ශූන්‍ය බව හරි ඒක ගත්තා අපි මට කියන්න කාර්යාල උපකරණ 25යි මට කියන්න 125 එකපාරට 15000 බලන්න පුළුවන්ද? උදේ කාර්යාල උපකරණ වල 125ක් එකපාරට 15000ම බලන්න පුළුවන්ද? බෑ. කොහොමද කාර්යාල උපකරණ වල ෂෙයා කරන්න? 15000න් අවුරුද්ද මුල තිබ්බේ 10000යි. හරිද? 15000න් අවුරුද්ද මුල තිබ්බේ 10000යි. උදේ එහෙනම් 10000ට 125යි අවුරුද්දටම. කීයද? 10000ට 125යි අවුරුද්දරම කීයද
දෙදස් පන්සීයයි. අලුතෙන් ගත්ත පන්දහට සියයට විසිපහයි මාස හයයි දොළයෙන් හයයි. පන්දහල් සියයට විසිපහයි මාස හයයි. එතනට කියදෙන් පන්දහල් සියයට විසිපහයි මාස හයයි කියදෙන් හයසිය ගානද? හයසිය විසිපහයි. හයසිය විසිපහයි ඔක්කොම කාර්යවල උපකරණ ශය 3125යි. ළමයිනේ කාර්යාල උපකරණ ශය 3125යි. කාර්යාල උපකරණ ශය 3125යි. ඒක සමුෂයහර ෂයහර සමුෂය බැර. ෂයහර කියන එක ලියන්න. උදේ කාර්යාල උපකරණ පරිපාලන වැඩවලට භාවිතා කරයි කියන්නේ පරිපාලන විධානය තුල ලියන්න. පරිපාලන පෙරවැඩේ ලියන්න කාර්යාල උපකරණ ශය. පරිපාලන පෙරවැඩේ ලියන්න කාර්යාල උපකරණ ශය 3125යි. පරිපාලන වියදම් ඇතුළු ලියන්න කාර්යාල උපකරණ ශය 3125යි. පරිපාලන වියදම් ඇතුළු ලියන්න කාර්යාල උපකරණ ශය 3125යි. ඉවද 3125යි. මේක සටහන් අංක දෙකේ ලියන්න. සටහන් අංක දෙකේ පරිපාලන වියදම් ඇතුළු ලියන්න. ඉවන් සටහන් අංක දෙකේ ලියන්න. එතන ලියන්න කාර්යාල උපකරණ ශය කියලා. එතන ලියන්න ෂේ වීම් කියලා. සටහන් අංක දෙකේ ලියන්න ෂේ වීම් කියලා. සටහන් අංක දෙකේ ලියන්න ෂේවීම් කියලා. එතන වරහණක් අරින්න. සර්. ඔව්. මේ පොඩ සිග්නල් ලැවුල් ගියා කාර්යාල උපකරණ ෂේක පොඩ හොනේ ආයි කියන්න පුළුවන්ද? හරිද කාර්යාල උපකරණ ෂේ බලන්නේ 10025 කියන්නේ 2500යි. අවුරුදු මුල තිබ්බේ 10000නේ. හරිද? එකට 025 කියන්නේ 2500යි. අවුරුදු මැද ගත්තේ 5005යි මාස 6කට 625යි. ඔක්කොම කාර්යාල උපකරණ ෂේ ටික 3125යි. හරි? ඒක තේරුණාද? 10025 2500යි අවුරුද්දටම. ඒ අවුරුදු මුල තිබ්බ 10000ට. අවුරුද්ද මැද ගත්තේ 5025 12 625යි. ඔක්කොම ෂේ ටික 3125යි. හරි? ඒක පරිපාලන වියදම් ඇතුළු ලිව්වා කාර්යාල උපකරණ ෂේ 3125යි. පරිපාලන වියදම් ඇතුළු ලිව්වා කාර්යාල උපකරණ ෂේ 3125යි. ලිව්වද? ලියලා සටහන් අංක දෙකේ ලියන්න. එතන ලියන්නේ කාර්යාල උපකරණ ෂේ කියලා. එතන ලියන්නේ ෂේවීම් කියලා. එතන ලියන්නේ ෂේවීම් කියලා. එතන ලියන්නේ ෂේවීම් කියලා. ලිව්වද? ලියලා වරහණක් කරලා එතනම ලියන්නේ ෂේවීම් කියලා ලියපු දැනම ලියන්න වරහණකට වරහණ වහන්න එපා. 3125යි. ඇයි? එතන ගොඩනැගිලි ෂයත් එකතු කරලා ලියන්න ඕනේ. 3125යි. 3125 ලියන්න. එහෙම ලියන්න. 3125යි. හරි. 3125යි. ඒක සමුෂ්‍ය වලට දාන්න. සමුෂ්‍ය බැර මේ වර්ෂයේ වලට දාන්න. කාර්යාල උපකරණ ගලින් 3125යි. හරිද? 3125යි. 3125යි. එතකොට අපිට එතන ඉතරයි ප්‍රත්‍යාගන්නේ මම සමුෂ්‍ය මාරු වීම නැහැ. 4125යි. 7125. එතකොට කාර්යාල උපකරණ වල ධාරණගේ කිය දෙන්න කියන්න. 15000 7125 ගියාම ධාරණගේ කිය දෙන්න කියන්න. උදේ කාර්යාල උපකරණ වල ධාරණගේ කිය දෙන්නේ. 15000 7125 අඩු කරාම කාර්යාල උපකරණ වල ධාරණගේ කිය දෙන්නේ. 7875යි. කාර්යාල උපකරණත් ඉවරයි. දැන් මම ගොඩනැගිලි වලට එනවා. හරි. තේ ඔ මේ ගැලපිල්ල කරා ඉන්පස්සේ ඊට පස්සේ බදු එක විතරයි වෙලා යන්නේ රක්කල කරත හැකි අපිට. හරි. උදේ එන්න. 8 වෙනි ගැලපිල්ල පොඩ්ඩක් කියවන්න. ගොඩනැගිලි ගිණුමේ 45000යි සමුච්ඡයේක 11000යි. හරි. පොඩ්ඩක් 8 වෙනි ගැලපිල්ල කියවන්න. 8 වෙනි ගැලපිල්ල කියවන්න. දෙක කතාවනවත් මේ බලන්න වැඩි ටික නතර කරලා 8 වෙනි ගැලපිල්ල ඔක්කොම අහගන්න. 8 24යි 1 කියන්නේ අවුරුද්දේ මුල දවසේ. අවුරුද්දේ මුල දවසේ ගොඩනැගිලි 34000කට දෙවන වරට ප්‍රත්‍යාගන්නේ කරලා තිබුණේ දෙවන වරට. ඒ කියන්නේ කලින් වතාවේ ප්‍රත්‍යාගන්න ලාභ ලාභ ඇති ඈ. දෙවන වරට මට කියන්න කලින් වතාවේ ලාභද අලාභද?
කියවන්න නැතු ඕක කියවන්න උතරින් කියන්න ශේෂ පරීක්ෂුම් බල්ල කියන්න කලින් අතාවේ ලාභද අලාභද ප්‍රථම වතාවට ලාභද අලාභද තියෙන ශේෂ පරීක්ෂුම් බල්ල කියන්න ඔය ගොඩ නැගිල්ල ප්‍රත්‍යාගන්නේ කළ ප්‍රථම වතාවේ ලාභද අලාභද අලාභ ඇයි අලාභ කියන්නේ ඇයි අලාභ කියන්නේ ශේෂ පරීක්ෂුමේ ප්‍රත්‍යාගන්න සංඛ්‍යාවක් නැහැ ඒ කියන්නේ ප්‍රථම වතාවේ අලාභ ලැබලා ඒ අවුරුද්ද වියදම විදියට දාලා තියෙනවා ලාභ ලැබුණා නම් සංඛ්‍යාවක් විදියට තියෙනවනේ මේ බැරපැද්දේ මේකේ අලාභ හරි ඉතුරුටි කියවන්න ඉතුරුටි කියවන්න 24 එක දින ගොඩ නැගිලි 34000කට දෙවන වාරට ප්‍රත්‍යාගන්නේ කරනලාදී 16 3 දින ප්‍රථම වාරට ගොඩ නැගිලි ප්‍රත්‍යාගන්නේ කරන 1500 ඌණතාවයක් ඇති විය ඌණතාවයක් හරි අපි අපි ඒක මම එහෙම බලන්න නැතුව මම ශේෂ පරීක්ෂෙන් බල්ලක ඌණතාවයක් කියලායි ලාභ නැහනේ ඒ 1500 අවුරුදු වියදමක් විදියට දාලා ඇත්තේ මේ අවුරුද්දේ ලාභ ලැබුවොත් හිලව් කරගන්න පුළුවන්. ඌණතාවයක් ඇති විය. දෙවන වර ප්‍රත්‍යාගන්නෙන් පසු ගොඩනැගිලි ඉතිරිපල දාජිය කාලේ වසර 5ක් ලෙස ඇස්තමේන්තු කර ඇත. ගොඩනැගිලි වල සුන්බුන්නගේ ශූන්‍ය බව උපකල්පනය කරන්න. දෙවන වර අටක් දුනින්. වසර 8ක් නේද? වසර 8ක් පේන්නේ පොද ඒක මේ වෙලාව. වසර 8යි වසර 8 හරි. जीव काले वसर अटाक में से अस्त में दुकर रहते हरि गोड़ने के लिए सुनबुन नगे शून्य बाव उपकाल पने कराने देवन वारे प्रत्यागन तादालो किसी तो गिनुम करना सताना तबाने में तो बुद्धे मैं वात कम मैं आउर दे मूलम दावसे देवन वारे टा मनवा कर लादे देवन वारे टा मैं आउर दे मूलम दावसे प्रत्यागन ने कर ला ए उनान प्रत्यागन ने गने मनवा कर लेने तक गया प्रत्यागन ने गने किसी में दिया लिए लने මේ වත්කම දෙවන වතාවට මේ අවුරුද්දේ මුලම දවසේ ප්‍රත්‍යාගන්නේ කරලා කිසිම දෙයක් ලියලා නැහැ. එහෙනම් මට කියන්න ඔය අග දවසට ගොඩනැගිලි කියලා 45000 තිබ්බට ඒ කවද ශේෂෙමද? ඒ 45000 කවද ශේෂෙමද? කියන්නකෝ. ගොඩනැගිලි ගිනීමේ අවුරුද්දේ අග දවසට 45000යි කියලා පිරිවැය කියලා තියෙනවනේ ප්‍රත්‍යාගන්නගේ කියලා තියෙනව නේද? ඒ 45000 කවද උත්තරේමද කියන්න මුල තිබ්බ උත්තරෙම තමයි මුල තිබ්බ ශේෂෙම තමයි ඇයි ඒ මේ අවුරුදු මුල ප්‍රත්‍යාගන්නේ කරාට ඒ ගැන ලියලා නැහැ එහෙනම් මුල ශේෂර දාගන්න 45000 ගොඩ නැගිලි ගිනුමේ ආරම්භක ශේෂර දාගන්න 45000යි එහෙනම් සමුෂ්‍ය වලත් ආරම්භක ශේෂර දාගන්න 11000යි සමුෂ්‍ය වලත් ආරම්භක ශේෂර දාන්න 11000යි සාමුෂේවලත් ආරම්භක ශේෂ දාන 11000යි හරි ඔන්න අහගන්න ප්‍රත්‍යාගන්නේ දැන් උදේ ප්‍රත්‍යාගන්නේ මම ඔයගලන්ට ඉගැන්නුවා LKS 16 දී ඔය ඉගැන්නුවා කමන්න ඒක දැන් අමතක ඇති ඒක අමතකයි කියලා මම දන්නවා හරිද ඒක දන්නවා කියලා ඉගැන්නුවොත් එහෙනම් මමයි ෆේල් වෙන්නේ දැන් ඔයගල ප්‍රත්‍යාගන්නේ මම ඉගැන්නුවා LKS 16 දී ආයක දැන් දන්නවනේ කියලා හිතුවනම් එහෙනම් උදේ මමයි ෆේල් ඔයගල නෙමෙයි එනිසා මන් දැන් දන්නා ඔයගලන්ට ඒ උගන්තුවේ වැඩක් නැහැ. එහම ඔයගලන්ට එහම ඔළුවේ තියාගන්න උමනාවක් නැහැ. 4.5 එහම ඔළුවේ තියාගන්න. ඒක මතක තියාගන්න 4.5. ඒ ළමයි ටික තමයි කැම්පස් යන්නේ. ළමයි 100ක් ගත්තොත් 4 දෙනයි 5 දෙනයි පුතේ උගන්වපු එක එවලෙම ඔළුවට අරන් මතක තියාගෙන ඉන්නේ. ළමයි 100ක පන්තියක ළමයි 4.5 ඔක්ක ගන්න ඔළුවට. හරිද? ඒ ළමයි ටික කැම්පස් යනවා ඉතින්. අනිත් ටිකට දැන් මතක නැහැ. හරි? අර 4.5 පුතේ ඉතින් කොහොමද ඉගෙන ගන්නවන්නේ? එනම් පුතේ පන්ති ඉන්නේ වැඩි හරියක් අනිත් පිරිසනේ එළමයින්ටනේ පැ උගන්නන්නනේ හරි දැන් මම ප්‍රත්‍යාගන්න උගන්නන්න ප්‍රත්‍යාගන්නේ පළවෙනි පියවර ප්‍රත්‍යාගන්නේ කරන දිනේ දක්වා සමුෂයේ ටික මේ සමුෂයේ ගිනුමෙන් මේ වත්කම් ගිනුවට මාරු කරන්න ඕනේ ඊට පස්සේ ප්‍රත්‍යාගන්න ලාභ ලියන්න ඕනේ රයිට් මට කියන්න ප්‍රත්‍යාගන්නේ කරන්නේ අවුරුදු කවදමද ප්‍රත්‍යාගන්නේ කරන්නේ අවුරුදු කවදමද වසර මුල මුල එනම් මුල දවසේ සමුෂයේ කීයද 11000යි 11000 ඒක තවදුරටත් තියලා වැඩක් තියනවද නැත සර් නෑ එන එක මේ සමුෂයේ ගිනුමෙන් අයින් කරලා මේ වත්කම් ගිනුමට ගන්න සමුෂයේ ගිනුමේ ප්‍රත්‍යාගන්නේ මම සමුෂයේ මාර්ගයට වරහන් කළ 11000ක් දාන්න ඒවිදාර ඉවත් කිරීම කියලා ගියල දැන්වත් දාන්න පුළුවන් ප්‍රත්‍යාගන්නේ මම සමුෂයේ මාරු කිරීමට කියන දාන්න වරහන් කළ 11000ක් දාන්න දැම්මද ඒක ඕන නම් මෙතන ඉවත් කිරීම කියලා එතනට එහෙම දාන්නත් පුළුවන් ඈ ඒක මෙතන මේ ප්‍රත්‍යාගන්නේ මම සමුෂයේ මාරු කරු නැත්නම් ඉවත් කිරීමට 11000 දාන්න තැන් දෙකෙන් ඕන තැනක වරදක් නැහැ
ප්‍රත්‍යාගන්න මම සමශය මාරු කිරීමකින් දැන්ට 11000 දාන්න අයින් කරලා දැම්මද ප්‍රත්‍යාගන්න මම සමශය මාරු පිට වරහන් කළ 11000 දාන්න දැම්මනේ අර ඒක සමශය හර ගොඩනගල ගිනුම් බැරේ උනේ දැන් සමශය ඉවරයි 11000 නෑ දැන් ඉවරයි ඈ දැන් මට කියන්න ගොඩනගිල්ල වටින්නේ කීයද 45000 11000 ගියාම ප්‍රත්‍යාගන්නේ කරන්න කලින් ගොඩනගිලි ධාරණගේ කීයද 45000 11000 ගියාම ප්‍රත්‍යාගන්නේ කරන්න කලින් ගොඩනගිලි ධාරණගේ කීයද කියන්නේ 34යි 34000 නේ ඔව් 34000ක් වඩන ගොඩනගිල්ල කීයකටද ප්‍රත්‍යාගන්නේ කරන්නේ 34000ක් වඩන ගොඩනගිල්ල කීයකටද ප්‍රත්‍යාගන්නේ කරන්නේ උත්තර දෙන්න මට 38000 38000කට එතකොට මට කියන්න ප්‍රත්‍යාගන් ලාභයක්ද අලාභයක්ද 4000ක ලාභය 4000ක ලාභයක් එහෙනම් මෙන්න මේ එකතු කිරීම එහෙම නැත්නම් ප්‍රත්‍යාගන් ලාභ වලට දාන්න 4000ක් ප්‍රත්‍යාගන් ලාභ වලට දාන්න 4000ක් දැම්මද මට කියන්න ගොඩනැගිලි කිනුම හර 4000යි ඒ 4000ම මේ වෙනත් 30 නාද එමෙතු ලියන්න පුළුවන්ද බැරිද ඒ 4000ම වෙනත් 30 නාද එමෙතු ලියන්න පුළුවන්ද බැරිද උත්තර දෙන්න පුළුවන් බෑ බෑ නේස බෑ දෙවන වරනේ දෙවන වර ප්‍රත්‍යාගන්නේ කරලා ලාභ නමුත් ප්‍රථමතාවේ ලාභ නම් 4000ම ලියත හැකි මේක ප්‍රථමතාවේ ලාභද අලාභද තියෙන්නේ අලාභය තිබ්බේ අලා එන එක හිලව් කරගත්තා ඉන් පස්සේ මෙතන ලියන්න පුළුවන් කීයද ප්‍රථමතාවේ අලාභ 1500යි නේද ප්‍රථමතාවේ අලාභ 1500යි එතකොට 4000න් 1500 හිලව් කරගත්තාම මෙතන වෙනත් 30 නාද එමෙතුලේ 4000 නෙමෙයි ලියන්න කියලා කියන්නේ 2500 2500 ලියන්න ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න අතිරික්තය ගොඩනැගිලි ප්‍රත්‍යාගනන අතිරික්තය 2500යි ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න අතිරික්තය 2500යි ලියන්න ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න අතිරික්තය 2500යි ඉතුරු 1500 කොහෙට එකතු කරන්න ඕනද මේ අවුරුද්දේ ලාභෙට මොනවද කරන්න ඕනද ඉතුරු 1500 මේ අවුරුද්දේ ලාභෙට මොනවද කරන්න ඕනේද උත්තර දෙන්න එකතු කරන ලාභෙට එකතු කරනවා කියලා කියන්නේ පුතේ වියදම් වලින් මොනවද කරලා දානවා අඩු කරනවා වියදම වියදම වියදමක් විදියට ලියනවා වියදම් වලින් අඩු කරනවා වෙනත් වියදම් වලින් අඩු කරන්න මේ වෙනත් වියදම් වලින් අඩු කරන්න ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න අලාභේ ඉලව් කිරීම ප්‍රත්‍යාගන්න අලාභේ ඉලව් කිරීම ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න අලාභේ ඉලව් කිරීම එතන පුතේ වියදමක් විදියට දානවා නෙමෙයි ලාභෙට එකතු කරනවා කියන්නේ වියදම් වලින් අඩු කරන්න 1500ක් වෙනත් වියදම් වලට දාන්න ඍණ කරලා ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න අලාභේ හිලව් කිරීම ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න අලාභේ හිලව් කිරීම ගොඩනැගිලි ප්‍රත්‍යාගන්න අලාභේ හිලව් කිරීම කීයද 1500 ගොඩනැගිල්ල අගය දැන් 45000වත් 36000වත් නෙමෙයි දැන් ගොඩ 34000ක් වන්නේ දැන් ගොඩනැගිල්ල අගය කීයද දැන් ගොඩනැගිල්ල අගය කීයද 38000 38000යි සුන්මුණගයක් ගැන කියන්නේ නැහැ නේද සුන්මුණගයක් ගැන කියන්නේ නැහැ නම් 38000 කීයෙන් බෙදලා දැන් ෂේ කරන්න මෙතන ඉඳලා ඉතුරු පළදාජිව කළ අවුරුදු කීයයි කියලාද කියන්නේ මෙතන ඉඳලා ඉතිරි පළදාජිව කළ අවුරුදු කීයයි කියලාද කියන්නේ පුතේ
ප්‍රත්‍යාගන්නේ පසු ගොඩනැගිලි ඉතිරි පළදා ජීව කාලයේ වසර 8යි. තව 8ක් ඉතුරුයි. එහෙනම් 34,000 8ෙන් බෙදන්න. 34,000 8ෙන් බෙදලා දැන් ගොඩනැගිලි ශේ කීයද කියලා කියන්න. 4,750යි. කීයද මේ 34,000 8ෙන් බෙදුවාම 4,750යි. 4,750 අනිත් ළමයට පැහැදිලිද ඔක්කොම? කැල් తీරණේ ඔක්කොම ලගාව 4,750යි. ගොඩනැගිලි ශේ ආහාර සමුෂ්‍යය බැර. ගොඩනැගිලි ශේ කියන එක පරිපාලන විද්‍යාවට ලියන්න. පරිපාලන විද්‍යාවට ලියන්න ගොඩනැගිලි ශේ 4,750යි. පරිපාලන වියදමතුල් ලියන්න ගොඩනැගිලි ශේ 4,750යි. පරිපාලන වියදමතුල් ලියන්න ගොඩනැගිලි ශේ 4,750යි. ඒක ගොඩනැගිලි සමුෂ්‍ය වල දාන්න. ගොඩනැගිලි සමුෂ්‍ය වල දාන්න 4,750යි. ගොඩනැගිලි සමුෂ්‍ය වල දාන්න 4,750යි. අපොඩයින මොකද ඊට කලින් මම අමතක කරා. ගොඩනැගිලි ශේ හර 4,750 එක කොහෙ ලියන්න ඕනද කියන්න? කොහෙ ලියන්න ඕනද? දෙකේ සටහන් දෙකේ. සටහන් දෙකේ ලියන්න අර වරහන ඇතුළට දාන්න. වරහන ඇතුළට දාන්න. සටහන් අංග දෙකේ වරහන ඇතුළට දාන්න 4,750. ආයිෂ් ලියන්න ඕනේ නැහැ ගොඩනැගිලි ශේ කියලා. අර ෂේම් කියලා දෙන වරහන ඇතුළට 4,750 දාලා ඒක සමුෂය වලට දාන්න 4,750. සමුෂය වලට දාන්න 4,750. පුදේ අර ෂේවිම් වරහන ඉවර කළා දාන්න කීයද දෙක එකතුව? සටහන් අංග දෙකේ ෂේවිම් දෙක එකතුව කීයද? කාර්යාලු 7875 දාන්න 7875 7875 දාන්න අර සටහන් අංක දෙකේ වරහන වල 7875 දාන්න සටහන් අංක දෙකේ වරහන් වල 7875 දාන්න දාලා හරි පුදේ ගොඩනැගිලි ඉවරයක් කළා දාන්න ගොඩනැගිලි ඉවරයක් කළා දාන්න 34,000යි මෙතන 4,750යි පුදේ ගොඩනැගිලි ධාරණගේ කියලා දෙන්නේ 34,000න් 4,750ක් ගියාම ගොඩනැගිලි ධාරණගේ කියලා දෙන්නේ 33,250ද ඔව් ඔව් සර් 33,250යි 33,250යි ගොඩනැගිලි ධාරණගේ හරි දේපල බිරිය සටහන ඉවර කළා දාන්න මට මේ ටික මකලා දාලා මට අනිත් පැට්ටියකට ගත හැකි ඉතින් දේපල බිරිය සටහන ඉවරයක් කරමු මට කියන්න පිරිවැය තුනේ එකතුව කීයද 20,000 45,000 65,000 65,000 10,000 75,000ද 75,000 නේද 75,000යි එකතු කිරීම නැත්තම් ප්‍රත්‍යාගන් ලාභ එනවා ඔක්කොම 10,000 8,000 14,000 5,000 19,000යි ප්‍රත්‍යාගන්නේ මම සමුෂ්‍ය මාර්ගයේ වරහන් 11,000යි අලාභ නෑ ඊට පස්සේ එතන කීයද එන්නේ එකතුව 75යි 19යි කියන්නේ 94යි 94 11ක් ගියාම 94 11ක් ගියාම 83යි මෙතන 15,000යි වාර්ෂික ශේෂය ටික 7,875යි 11,000ක් ගියාම පුතේ මෙතන සමුෂය ටික එකතු කීයද කියන්නකො සමුෂය ටික එකතු කීයද 71,125යි සමුෂය ටික එකතු මම ඇහුවේ අහන්නට උත්තර දෙන්න ඕනේ කොහොමදනේ සර් සමුෂය ටික එකතුව 4,750යි 7,725යි කීයද 11,875ද 11,875යි එතකොට 83,000 11,875 කරනවාම ධාරණගේ කීයද එන්නේ 83 11,875 කරනවාම ධාරණගේ 71,125ද 71,125ද 71,125යි සටහන් අංක 5 අන්තිම උත්තරේ 71,125 ලියන්න මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම නෝනවත්කම් විසින් සටහන් අංක 4 උත්තරේ 71,125යි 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 තේ සටහන් අංක 4 ඉවරයි 5 ඉවරයි එහෙනම් මට ඔයගලගේ පුතේව තියෙද්දී මම මේ ටික මතකලා දැන් මට වැඩක් නැහැ
අපරාදේ සර් මැක්කෝ ඔක මේ මම ස්ක්‍රීන් ෂොට් එකක් ගහගෙන ආවා 2015 නේ සර්ගේ ගෝලින්ට යවන්න හැදුවේ. හරි හරිද? එතකොට උදේ මේවා අලුත් ළමයි හැම දැක්කොත් account කරන්නෙත් නෑ. ඉන්ද අලුත් ළමයිට ඔය පෙන්නන්නවත් එපා. ඒගොල්ලන්ට පුතේ යන්නේ හරීම සරල විදියට තාම. තාම අර පළවෙනි දවස් 3ක් ගන්නලා පුතේ පළවෙනි පාඩම විතරයි තාම කරේ. උනන්දුවක් දක්වන පාර්ශවණයට විතරයි තාම කරලා තින්නේ 23 ළමයිට. ඔබ දෙ එහෙම තමයි ඔයගලන්ටත් ඉගෙනු එහෙම තමයි ඈ. මුල් කාලේ ඔයගලන්ටත් එහෙම තමයි ගියේ. ඊට පස්සේ සමීකරණ පාඩම් මාස 4ක් විතර උගන්වනවා. 4ක් 5ක් විතර උගන්වනවා. ඔයගලන්ටත් එහෙම තමයි ඉගෙනුවේ. හරි. දැන් හිතනවාද ඔයගොල්ලෝ මේ මට්ටමේ ඇවිල්ලා තියෙද්දී දැන් මේ මට්ටමට ඇවිල්ලා කියලා? සතුරු වෙන්න. පුතේ මතක තියාගන්න. මේ ගාන දහසරයක් හරි හදන්න. මේ ගාන දැන් විභාගයට යන ඔක්කොම ටික තියෙනවා. මේ අපි හදන්නේ 265 නේ සනුග්ගානනේ. මේ ගාන පුළුවන් කියලා කියන්නේ දැන් විභාගයට යන ගාන පුළුවන්. මේක හොඳ ගානක්. මේකෙ පුතේ ඔක්කොම දේවල් ටික තියෙනවා ඈ. එහෙනම් මේ ගාන දහසරයක් හරි හදන්න සමාගම් බැරි කට්ටිය. හරි. දැන් ඔයගොල්ලම හිතන්න ඔයගොල්ලෝ හිටපු මට්ටමයි දැන් සමාගම් ගානක් හදන්නේ නැවයි කියලා කියන්නේ. හරි. දැන් එක මැකුවානේ. හරි. දැන් අන්තිම පුතේ සමාගම් වල ඉගෙන ගන්න තියෙන මෙච්චර අනිත් එක. බදු. බදු. මේක පුතේ මට මතකයි අපි ඉගෙන ගන්න කාලේ අම්මෝ ගිනුම් මැදලා විකාර ගොඩයි ඈ. පුතේ ඒක ඒ කියන්නේ ගුරුරුත් හරියට මේක තේරුම් ගන්න නැහැ. ඒකයි වෙලා තියෙන්නේ. මේක හරි සරල ගැළපිල්ල. හරි. මෙච්චරයි පුතේ ආදයෙන් බදු ගැළපිල්ල කරන්න තියෙන්නේ. හරිද? සරලව මම කියන්න. මම බෝඩේ මුකුල් ලියන්නේ. ආදයෙන් බදු ගැළපිල්ල ලියන්න තියෙන්නේ මෙච්චරයි. පුතේ ලංකාවේ සමාගම් බදු ගෙවන්නේ සුවතක්සේරු ක්‍රමයට කාර්තු පදනමට. තේරුම් නැහැ නේද මෙලෝදයා? සුවතක්සේරු ක්‍රමයට කාර්තු පදනමට. සුවතක්සේරු ක්‍රමයට තමන්ම තක්සේරු කරලා කාර්තුවකට සැරයක් බදු ගෙවනවා. කාර්තුවක් කියන්නේ 4න් එකක්. ඒ කියන්නේ අවුරුද්දට 4 සැරයක් බදු ගෙවනවා. තමන්ම තක්සේරු කරලා. මෙච්චරයි. හරිද? ඉස්සෙල්ලාම ලියන්න පුතේ මේ අපි ගණන් හදන අවුරුද්ද නම් මේ ගණන් හදන අවුරුද්ද නම් මේක තමයි ගණන් හදන අවුරුද්ද. ඕකේ කාර්තු 4යි. කාර්තු 4යි. පුතේ අපි ගෙව්වා වෝ නැතා ලියන්න ඕනේ මෙන්න මේ කාර්තු 4ෙම බද්ද මේ අවුරුද්දේ බද්ද විදිහට. ඉස්සෙල්ලාම ලියන්න මේ අවුරුද්දේ බද්ද ඈ. ඉස්සෙල්ලාම ලියන්න මේ අවුරුද්දේ බද්ද. මේ අවුරුද්දේ බද්ද වෙන්නේ මේ කාර්තු 4ෙම බද්ද. ඕකෙන් මේ මුල් තුන ගෙවනවා. ඕකේ මෙන්න මෙන්න මේ සරල සිද්ධාන්තය මතක තියාගන්න. අපි බදු කියලා ලියන්නේ මේ අවුරුද්දේම කාර්තු 4ෙන් බද්ද. ඒකෙන් මේ මුල් කාර්තුන ගෙවල ඉවරයි. මේක ගෙවල ඉවරයි. එතකොට මේක මොකද්ද අපි? 4 වෙනි කාර්තුවේ බද්ද මොකද්ද? යන්නකෝ. දැන් අපි බදු කියලා ලියන්නේ කාර්තු 4ෙම වියදම. ඒකෙන් සාමාන්‍යයෙන් ගෙවන්නේ කාර්තු කීයක බදුද? උත්තර දෙන්නකෝ. දැන් මම කලිගරේ තියෙන මං කියපු දැන් කියපු ටිකෙන් කියද හැකි. අපි මේ අවුරුද්දේ බදු කියලා ලියන්නේ මේ කාර්තු 4ෙම බද්ද මේ අවුරුද්දේ බද්ද. ඒකෙන් කාර්තු 3ක් මේ අවුරුද්දේම ගෙවනවා. එතකොට මේ ටික මොකද්ද? ඉදිරියට කළ ගෙවීම. ඉදිරියට කළ කොහොමද මං 3ක් ගෙවුවා? උපචිත. උපචිත වගකීමක් නේ මන්ද මූ වගේ කි. අහගන්න. තේරුවා කිව්ව දෙය. කාර්තු 4ෙම බද්ද ලියනවා. 4ෙන් කාර්තු කීයක් ගෙවල ඉවරද? 3ක්. 3. ඒතර ඉතුරු එක මොකද්ද? උපචිත බද්දස. වගකීම. කලින් ගෙවුද? කොහෙද ඉන්නේ? නෑ නෑ මන් නෙමෙයි කිව්වේ මං කිව්වේ නෑ. හරි අහගන්න. කලින් කළ ගේන එක වගකීම. තේරුවා කිව්ව දෙය. පැහැදිලිද ඔක්කොම? ගැටු නෑ නේද? ඔච්චරයි. ඉස්සෙල්ලාම ලියන්නේ මේ අවුරුද්ද බද්ද. ඔක තේරුණාද? හරි. දැන් මම මෙහෙම ගන්නම්කෝ. ඕනෙත් නෑ. අමේ මම පොඩක් කියලා දෙන්න. උදේ මේ කාර්තු 4ෙම බද්ද 4500යි. ඒකෙන් මේ කාර්තුන්න 3500ක් ගෙවල ඉවරයි. මට කියන්න කොහොමද ලියන්නේ? මේ කාර්තු 4ෙන් බද්ද 4500 එකෙන් කාර්තු 3කට 3500ක් ගෙවල. මට කියන්න 4 වෙනි කාර්තුවේ බද්ද කීයද? 4 වෙනි කාර්තුවේ බද්ද කීයද? 1000. 1000. ඒක තාම ගෙවලද නැද්ද?
ඒක තාම මොනවා කළා නැද්ද? ගෙවලා නැහැ. ගෙවලා නැහැ. ඒක මොකද්ද අපිට? වග කීම. දැන් ලියන්නේ මෙහෙමයි පුතේ. මේ අවුරුද්දේ බද්ද විදියට ලියන්න කීයද? 4500. හරිද? ඒකෙන් 3500 කරලා ඉතුරු 1000 මොකක් විදියට ලියන්න කියන්නේ? ඉතුරු 1000 මොකක් විදියට? වග කීමක් තමයි. ඔව් වග කීමක්. උපචිත එකක් විදියටද වෙන් කිරීමක් විදියටද? ඒ 1000 උපචිතද නැත්නම් ගෙවිය යුතු බදුද? ආදයන් බදු වෙන් කිරීමද? කියන්න. වෙන් කිරීම? වෙන් කිරීම. ඇයි ඒ ලබන අවුරුද්දේ ඔය ගෙවන්න තියෙන ගාණ මොනවා වෙයිද කියන්නේ? අඩු වෙන්න පුළුවන්. වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්න. අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන් වෙනස් වෙන්න පුළුවන් ඒකයි වෙන් කිරීමක් කියලා කියන්නේ. හරි. මට කියන්න. දැන් ඒ 1000ක් මේ අවුරුද්ද අගට වක්කීමක්. ඒ 1000 වෙනුවට ලබන අවුරුද්දේ 1200ක් ගෙවන්න වෙනවා. ඒ 1000 වෙනුවෙන් ලබන අවුරුදු 1200ක් ගෙවන්න වෙනවා. මොකද වෙන්නේ? ලබන අවුරුද්දේ මොකද කරන්නේ? ලබන අවුරුද්දේ මුදල් බැර 1200යි කියන්නේ. උත්තර දෙන්න. මේ අවුරුදු 1000ක් ගෙවන්න කියන අගට ඒක ලබන අවුරුද්ද ගෙවන්න ගියාම 1200ක් ගෙවන්න උනා. ලබන අවුරුද්දේ කොහොමද ඒක ලියන්නේ කියන්න. අනේ ළම උත්තර දෙන්නකෝ. මුදල් බැර 1200යි. හරි හරි. පොඩ 1200 කර කර. පොඩ පුදී. වෙන් ආදායම් බද්දු වෙන් කිරීමට හර 1000යි. වෙන් කිරීම බැර. වෙන් කිරීමට හර දැන් පුදී ගිය අවුරුදු වක්කීම දැන් මේ අවුරුදු වලදී වක්කීම 1000ක් තියෙනවනේ. ඒ 1000 වෙනුවට 1200ක් ගෙවන්න උන ලබන අවුරුද්දේදී. එතකොට ඒ 1200ෙන් මුදල් බැර 1200යි 1000ක් කපනවා මොකටද කියන්නේ? 1000ක් මොකද්ද? අර ගෙවන් තිබ්බ වගකීම මේ අවුරුද්දේ ආදායම් බද්ද. ගෙවන් තිබ්බ වගකීම 1000යි. ඒක හරි. ඉතුරු 200 මොන අවුරුද්ද වියදම් අද්ද? මේ අවුරුද්දේ. නෑ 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 මේ අවුරුද්ද නෙමේ. මේ අවුරුද්ද ගණන් අතල ඉවරයි. මේ අවුරුද්ද ගණන් අතල ඉවරයි. ඊළඟ අවුරුද්දේ 200යි. ඒ 200 මොන අවුරුද්ද වියදම් අද්ද කියන්නේ? ඒ 200 මොන අවුරුද්ද වියදම් අද්ද? ඊගා අවුරුද්ද. නෑ ඒක මේ අවුරුද්දට අදාළද? නෑ. නෑ කිසිම අදාළත් දෙන්නේ ඔච්චරයි. එහෙනම් මුදේ කොහොමද ලියන්න අපි ඉස්සෙල්ලාම ලියන්නේ මේ අවුරුද්දේ බද්ද. මේ අවුරුද්දේ බද්ද කාර්තු 4500 ඒක ලිවෙනා ලිව්ව එකෙන් 3500ක් ගෙවුණා කියන්නේ 1000ක් වක්කීමක්. ඔය 1000 වෙනුවට ලබන අවුරුද්දේ අඩුවෙන් වැඩියෙන් ගෙවුවොත් පුතේ ඒක මොන අවුරුද්දට අදාළ වෙන්නේ කියන්නේ? ඒක ලබන අවුරුද්දට අදාළයි. මේ අවුරුද්දට කිසි අදාළත් නැහැ ඔච්චරයි. හරි. දැන් එන්න මේ ගැලපිල්ලට. එන්න මේ ගැලපිල්ලට. 8 වෙනි ගැලපිල්ල. 24.1 නේ. වසර තුල ගෙවූ ආදායම් බදු වසර තුල මේ මේ මේක මේ එන්න බැලා අන හරිද අහන්නකෝ සර් මේ අවුරුදු 1000ක් වෙන් කිරීම කියලා තිබ්බා ඔව් ලබන අවුරුදු 200ත් එකතු වුණොත් මේකත් වෙන් කිරීම කිරීම වලට යන්නේ මේ අවුරුදු 10ක් ඒ පුතේ දැන් ලබන අවුරුදු කතාව දැන් හිතන්න යන්නේ පා මම ඒක මේ ගැලපිලි අන්තිමට කියලා දෙන්න වර්ධතර තේරෙයි ඈ මං කියලා දෙන්න දැන්ට ඉන්නකෝ දැන්ට මේ අවුරුදු ඉවර කරමු එන්නකෝ මේ ගැලපිල්ලට හරි මං කියනවා වසර තුල ගෙවූ ආදායම් බදු වල පෙර වර්ෂයට අදාළව ගෙවූ 600ක් ඇතුළත් වේ මේ අවුරුද්ද ගෙවපු ඒවායින් 600ක් මොන අවුරුද්දටද ගෙවලා තියෙන්නේ ඊ අවුරුද්දට ඒක දැම්ම ගාව ගන්න එපා 21 31 තියෙන අවසන් අවස්ථා මුළු ආදායම් බදු වක්කීම 1920 ලෙස අස්තමේතු කර ඇත රයිට් මට කියන්න මේ අවුරුද්දේ කාර්තු 4ෙම බද්ද කීයද ඔය දීලා තියෙන ගැලපිලි 1920 නේ 1920 අනිත් ළමයටත් තේරුණාද මේ අවුරුද්දේ කාර්තු 4ෙම බද්ද 1920යි කියලා තේරුණාද ඔක්කොටම එබදුවේ ගැලපිල්ල කියන්නේ වසර තුල ගෙවූ ආදායම් බදු වල පෙර වර්ෂවල අදාළව ගෙවූ 600ක් ඇතුළත් වේ 21 31 දින අවසන් වර සඳහා මුළු ආදායම් බදු වක්කීම 1920 ලෙස අස්තම මේ මේ අවුරුද්දේ බද්ද 1920යි මේ අවුරුද්දේ කාර්තු 4ෙන් බද්ද 1920යි ලියන්න සටහන් අංක 3 ආදායම් බදු කියලා තියෙන එතන ලියන්න වර්ෂයේ ලාභය මත ආදායම් බදු
සටහන් අංක 3 ලියන්න සටහන් අංක 3 ලියන්න වර්ෂයේ ලාභය මත ආදායම් බදු කීයද කීයද ලියන්න සටහන් අංක 3 ලියන්න වර්ෂයේ ලාභය මත ආදායම් බදු කීයද ලියන්නේ උත්තර දෙන්න පුතේ සටහන් අංක 1920 නේද 1920 ලියලා ඉවරද ඉවරයි ඒ කාර්තු හතරෙම බද්ද නේද ඔව් සර් මට කියන්න ඕකෙන් කාර්තු කීයකව අපි ගෙවලා තියෙන්නේ මේ අවුරුද්ද ඕකෙන් කාර්තු කීයකව ගෙවනවද කියන්නක සාමාන්‍ය එච්චරයි සිද්ධාන්තේ 3ක 3ක බලන්න 3ට කීයක් ගෙවලාද කියලා ගෙව් ආදායම් බදු කියලා තියෙනවා ශේෂ පරික්ෂමේ කීයක්ද 1950 ගෙව් ආදායම් බදු කියලා ශේෂ පරික්ෂමේ තියෙනවා 1950 නේද ශේෂ පරික්ෂමේ තියෙනවා ගෙව් බදු කියලා 1950 ඔව් මට කියන්න ඒ 1950ම මේ අවුරුද්දේ කාර්තුණට ගෙවුවද නෑ නෑ ඇයි නෑ කියන්න 600ක් ඉස්සෙල්ලා අවුරුද්දට ආ ගැලපිල්ල කියනවා 600ක් ඉස්සෙල්ලා අවුරුද්ද එහෙනම් මට කියන්න මේ අවුරුද්දේ කාර්තු තුනකට තාම ගෙවලා තියෙන්නේ කීයද මේ අවුරුද්දේ කාර්තු තුනට තාම ගෙවලා තියෙන්නේ කීයද කියන්න 1350යි 1350යි නේද එහෙනම් මට කියන්න මේ අවුරුද්දේ කාර්තු හතරෙම බද්ද කීයද ලිව්වේ ඔයා මේ අවුරුද්දේ කාර්තු හතරෙන් බද්ද කීයද ලිව්වේ 1920යි කාර්තු හතරෙන් බද්ද 1920යි කාර්තු හතරෙම බද්ද 1920යි හරි ඒක ලිව්වා ඒක හරි ඒකෙන් තාම ගෙවලා තියෙන්නේ කාර්තු තුනක විතරයි කීයද ගෙවලා තියෙන්නේ කියද ගෙවලා තියෙන්නේ උත්තර දෙන්න 1950යි ඕ නෑ කීයද මේ අවුරුද්දට ගෙවලා තියෙන්නේ 1350 1350යි පැහැදිලි නේද මලිස් තේරුණාද ඒක හරි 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 කමෙන්ට් එකම කියන්නකෝද 1950ක් ගෙවලා තිබ්බට 600ක් ගිය අවුරුද්දට ගෙව්වේ මේ අවුරුද්දේ කාර්තුන්ට ගෙවලා තියෙන්නේ කීයද තාම හරි හරි 1350 නෑ මං 1920ෙන් බැලුවේ ඒක පොඩ වැරදුයි සර් එතකොට 1920ෙන් 1050ට නම් 0.12 න් 5ක් 7යි 12 න් 5ක් 7යි 8 න් 3ක් 5යි මේ අවුරුද්දේ අන්තිම කාර්තුවේ බද්ද කීයද මේ අවුරුද්දේ අන්තිම කාර්තුවේ බද්ද කීයද 570 ඒක තාම මොනවා කළා නැද්ද ගෙවලා නෑ ගෙවලා නැහැ. ඒක ගෙවන්නේ මොන අවුරුද්දේද? ඊගව අවුරුද්ද. අයන එක මේ අවුරුද්ද යකට මොකද්ද? ඒක මේ අවුරුද්ද යකට මොකද්ද අපිට? වගකීම. වක්කීම. ලියන්න පුතේ ජංගම වක්කීම ඇතුලේ ලියලා ඇත්තේ. ජංගම වක්කීම ඇතුලේ ලියන්න ආදායම් බදු ලියලා ඇත්තේ. මොනවා කියලා ලියලා තියෙන එතන? ජංගම වක්කීම වල මුහුණදී ලියලා ඇත්තේ මොනවා කියලාද කියන්නේ? ආදායම් බදු වෙන් කිරීම ආදායම් බදු වෙන් කිරීම කියන දාන්න 570 වෙන් කිරීම කියලා දාන්න 570 වෙන් කිරීම කියලා දාන්න 570 දෙයයි එක වෙන් කිරීමක් වුණේ කියලා තේරෙනවනේ ඇයි එක වෙන් කිරීමක් වුණේ කියලා පැහැදිලි නේද එක වෙන් කිරීමක් වුණේ කියලා තේරුණානේ ඇයි කියලා වෙන් කිරීමක් කියලා උපසිත කියලා ලියන්න නැතුව ලිව්වේ එක වෙන් කිරීම 570යි හරි දැන් මොන අවුරුද්ද බද්දද මේ ඉවර කරේ ඉවර කරේ තාම මොන අවුරුද්ද බද්දද උත්තර දෙන්න ඉවර කරේ මොන අවුරුද්ද බද්දද තාම දුලංජන වාගේ අහ ප්‍රශ්නට ඌ ඈ ගියා අවුරුද්ද නෙමෙයි තාම ලිව්වේ මොන අවුරුද්ද බද්දද කියන්න තාම ඉවර කරේ මොන අවුරුද්ද බද්දද आयुदे
ඒක ලබන අවුරුද්දට. ආ ඒක වැඩක් නෑ අපිට. එහෙනම් බුදේ මේ අවුරුද්දේ බද්ද ලිව්වයින් පස්සේ අපි බලන්න ඕනේ ගිය අවුරුද්දේ කතාව. මට කියන්න ශේෂ පිරික්ෂුමිය බලන්න. ශේෂ පිරික්ෂුමිය බලන්න බැරපැත්තේ තියෙනවා 24යි 1 දිනට ආදායම් බදු ප්‍රතිපාදනය 725යි. නේද? शेष परीक्ष में अंतिम बार में देखा था विषय हाथ राय के दिन डा आधे हम बदु प्रतिपादन है आपसे सिपाय मटे क्या अन्य विषय हाथ राय क्या ना और देखा बाद उत्तर देना मैं और उत्ते मूले मूले एक अन्य गया और उत्ते अगर अगर वो यह हाथ सी है विषय पाहा मोना और उत्ते विया दमाक की तेरे दाला ही बरत वो शेष परीक्ष ඔය 725 මොන අවුරුද්ද වියදමක් විදියට දාලා ඉවරද? මේ 24 කියන්නේ මේ අවුරුද්දේ මුලට වගකීම 725යි. ඒ කියන්නේ ගිය අවුරුද්දේ අගට වගකීම 725යි. මට කියන්නකෝ ඔය 725 මොන අවුරුද්ද වියදමට දාලා ඉවරද? මේ අවුරුද්දේ වියදමට. එබං 24 කියන්නේ අවුරුද්දේ මුල. මුල වගකීම. කියන්නේ මුලවක ගෙවලා නැහැ. අවුරුදු ඉවරෙද්දි ගෙවලා නැහැ ඕක. ගිය අවුරුද්දේ මේ අවුරුද්ද ආපු එකක් නේ. තේරුණාද? ඔය 725 මොන අවුරුද්ද වියදමට දාලා ඉවරද? ගිය අවුරුද්ද වියදමට. ඔය ගිය අවුරුද්දේ 4 වෙනි කාර්තුවේ බද්ද. ඒක ගිය අවුරුද්ද වියදමට දාලා ගිය අවුරුද්දේ මොනවා කරේ නැද්ද? ගෙව්වේ නැහැ මේ අවුරුද්දට ආවා. ආ ඒක ගෙවන්නේ මොන අවුරුද්දද? මේ අවුරුද්ද. හරියටම මේ අවුරුද්දේ 725 මනම් ගෙව්වේ මොකද වෙන්නේ? හරියට මේ අවුරුද්දේ ගෙව්වේ 725 නම් මොකද වෙන්නේ කියන්නේ? එහෙනම් ඊතර ඉවර වෙනවනේ සර්. මුදල් බැර මේ 725 725 කැපිලා ගියාද නැද්ද? කැපිලා ගියා. නමුත් දැන් මට කියන්න ඔය 725 වෙනුවෙන් මේ අවුරුද්දේ ගෙව්වේ කීයද? 600. ඒ කියන්නේ 125 කා ඉස්සරහට යනවා. ආ අපිට අහගෙන ඉන්න. ගිය අවුරුද්දේ 725 වියදමට දැම්මට ගෙව්වේ කීයද? 600යි. ඒ කියන්නේ පුතේ ඇත්තටම ගිය අවුරුද්ද වියදම කීයද? යන්න. ඇත්තටම ගිය අවුරුද්ද වියදම කීයද? 725. දැන් 725 ගිය අවුරුද්ද වියදමට දාලා තියෙන්නේ. නමුත් දැන් අපි දන්නවා මේ අවුරුද්දේදී මේ අවුරුද්ද දැන් මේ අවුරුද්ද දැනගත්තා ගිය අවුරුද්ද ඇත්ත වියදම කීයද? 600යි කියලා. 600. නමුත් ලාභෙන් කීයක් ගිය අවුරුද්ද අඩු කරලාද? अपराधि මොකද කරන්නේ 125 මේ අවුරුද්දේ වියදමෙන් අඩු කරන්න මේ අවුරුද්දේ බද්ද අපිට ආව නේද 1920 සටහන් අංක 3 සටහන් අංක 3 මේ අවුරුද්දේ බද්ද 1920 න්ම දැම්ම නේද ඒ 1920 න් මොකද කරන්නේ ඒ 1920 න් ඔය 125 මොකද කරන්නේ අඩු කරන්න අඩු කරන්න සටහන් අංක 3ට එන්න සටහන් අංක 3ට එන්න ආදායම් බද්ද සටහන්ට එන්න ඒකේ प्रवर्तन वर्षे लाभ मत मधुके පාසුගිය වසර සඳහා අධි ප්‍රතිපාදනය කියලා 125 අඩු කරන්න. අඩු කරාද? පාසුගිය වසර සඳහා අධි ප්‍රතිපාදනය කියලා 125 අඩු කරාද? හරිද මනේෂ් අඩු කරාද? ඔව් සර් අඩු කළා අඩු කළා. එතකොට කීය දෙන්නේ මේ අවුරුද්දේ? සටහන් අංක 3 උත්තරේ කීය දෙන්නේ? 1920 න් 125 අඩු කරන්න. 1795 1795 අඩින් විදේකුත් ගන්න 1795 තමයි
මේ අවුරුද්දේ බද්ද සටහන් අංක 3 වියදම් විදියට දාන්න සටහන් අංක 3 වියදම් විදියට දාන්න මෙන්න මේ සටහන් අංක 3 අන්තිම උත්තරේ දාන්න 1000 කිව්වේ 700 කිව්වේ 1700 95යි සර් 1795 වරහන් කළා දාන්න මෙච්චරයි ඔය බදු ගැලපිල තව දෙපාරක් තුන් පාරක් කරද්දි හරියනවා ඉස්සෙල්ලම ලියන්නේ මොන අවුරුද්ද බද්දද ඉස්සෙල්ලම ලියන්නේ මේ අවුරුද්ද තියෙනවා මේ අවුරුද්ද කාර්තු කීයම ලියනවද හතරම හතරම ලියනවා සටහන් අංක 3 ඈ ඒකෙන් කාර්තු කීයක් ගෙවල ඉවරද 3යි ඉතුරු එක මොකද්ද ලබන අවුරුද්දේ වගකීම මේ අවුරුද්දේ ආග වගකීම දිරන එච්චරයි එච්චරයි ඊට පස්සේ බලනවා මොනවද ටිකද කියන්නේ උදේ 725 750ක් ගෙවනවනේ 750න් 725 කෝ වක්කීමට කැපෙනවා ඉතුරු 25 මොන අවුරුද්ද වියදමන්ද ඉතුරු 25ට මොකද කරන්නේ කියන්නකෝ ඒක හිලව් කරනවා මේ අවුරුද්දට හිලව් නෙමෙයි මේ අවුරුද්දේ බද්දට මොනවා කරනවද ඒක ආ එකතු කරනවා එකතු කරනවා ඇයි මදිනේ ඒ 25 මේ ගාණි කරපු දේ 725ක් වෙන් කළා තිබ්බා ගෙවන්න උනේ 625යි එන 725 පුදේ වෙන් කළා තිබ්බා ගෙවන්නේ 625 නේ එතකොට 725න් 600ක් කැපුණා එතකොට වැඩිපුර ගෙවපු 125 මේ අවුරුද්ද වියදමෙන් අඩු කරා හරිනේ හරි බදු ගැලපිල්ල තේරෙනව නේද ඔක්කොම හරි අපි යමු ඊළඟ ගැලපිල්ලට පුදේ 8ක් ඉවරයි 9ක් ඉවරයි 10 1500 ක අතුරු ලාභාංශ ගෙවීම බෙදහැරින් පිරිව ඇතුළු ඇතුළත් කර ඇත 21 5යි 30 අධ්‍යක්ෂරු 10ක අවසන් ලාභාංශය යෝජනා කොට ඇත උදේ හිමිකම් වෙනස් වීම ප්‍රකාශයේ ශේෂයන් ටික දාගන්න හිමිකම් වෙනස් වීම ප්‍රකාශයේ ශේෂයන් ටික දාගන්න 24 එක දිනට ශේෂය කියලා 24 එක දිනට ශේෂය කියලා හිමිකම් වෙනස් වීම ප්‍රකාශයේ ලියන්න 24 එක දිනට ශේෂය කියලා ඉවත් 24 එක දිනට ශේෂය සාකෝ එකේ කීප දේ ශේෂය 45යි 500යි 45යි 500යි ගොඩනැගිලි ප්‍රත්‍යයන් සම්පතේ ශේෂයක් නැහැ ගොඩනැගිලි ප්‍රත්‍යයන් සම්පතේ ශේෂයක් නැහැ රඳවාගත් බිම් වල ශේෂය 6395යි දොර එකතුව 51895යි හරි දෙ මට කියන්න ගැරපිල්ල බලන්න එක අතුරු ලාභාංශ මේ අවුරුද්දේ ගෙවලපු දෙ මේ අවුරුද්දේ ලාභාංශ ගෙව්වා නම් කොහොමද ලියන්නේ අඩු කරනවා රඳවා ගත්තේ පෙමු මුදල් බැර ගෙව් ලාභාංශ හරගෙන කර රඳවා ගත්තේ පෙමුණින් අඩු කරන්න ඕනේ නමුත් මේගොල්ලෝ එක කොහෙන් අඩු කළා නැද්ද මුදල් බෙදහැරීමේ ඇතුළත් කළා ඔව් මේගොල්ලා රඳවා ගත්තේ පෙමුණින් අඩු කරන්නේ නැතුව බෙදහැරීමේ ඇතුළේ දාලා එහෙනම් ඔයා මොකද කරන්නේ දැන් දැන් මොකද කරන්නේ බෙදහැරීම වලින් අඩු කළා ඒක රඳවා ගත්තේ පෙමු වලට එකතු කරනවා බෙදහැරීමේ පිරිවැයන් අඩු කරන්න ගෙවූ ලාභාංශ කියලා 1500ක් බෙදහැරීම් පිරිවලින් අඩු ගන්න ගෙවූ ලාභාංශ කියලා 1500ක් අඩු කරාද අඩු කළේක මේ හිමිකම් වෙනස් වීම ප්‍රකාශය ලියන්න
මුළු විස්තරය දැන් පස්සේ ලියමු සමන් නැලියන් ගෙව් ලාභාංශ කියලා රඳවාගත්තු තුමුණින් 1500ක් අඳුර හිමිකම් වෙනස් වීම ප්‍රකාශයේ ගෙව් ලාභාංශ කියලා රඳවාගත්තු තුමුණින් 1500ක් අඩු කරන්න අඩු කරාද අඩු කරලා එකතු වෙනොත් 1500ක් අඩු කරන්න එකතු වෙනොත් 1500ක් අඩු කරන්න අන්තරේ විගහන්න හරිද ළමයිනි පැහැදිලිද ඉතින් ඒක ගැටලුවක් නෑ දුලංජන් මෙතන මුළු විස්තරණ ආදායම කියන ලීලයක ලිව්වත් කමන්නේ නිකම්ම ලිව්වත් කමන්නේ අතුරු ලාභාංශ අවුරුද්ද ඇතුළතින් ගෙවන්නේ හරි මෙතනදී මුළු විස්තරණ ආදායම ලියලා ලිව්වා නම් හොඳයි මොකද ගැටලුවක් නෑ මොලියෙන් හරි ඉතුරු ටික බලන්න ඉතුරු එක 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 ඉතුරු එක බලන්න එක ඉතුරු එක බලන්න මොකද කියන්නේ ඉතුරු එකේ අගදවසේදී තිබ්බ එකක් නෙමේ මේ කාලය තුල නැහැ හිමිකම් වෙනස් වීම ප්‍රකාශය ලියන පිළිවෙලක් අවශ්‍ය නැහැ. හරි. දින පිළිවෙල වගේ තිබ්බනම් හරි. මේ 1500 ලාභාංශය අපිට යෝජනා කරාට ඒක LKS 10ට දාලා සිදුවීමක්. මේ අවුරුද්දේ අගදවසේදී ඒ වගේ සිදුවීමක් තිබ්බේ නැහැ. ඒ නිසා ඒක සටහනක් හැදලා ලියන්නේ ගිණුම්ගත කරන්නේ. ඉතින් සටහන අංක 8 ලියන්න. සටහන අංක 8 ලියන්න. ලකුණු හම්බ වෙනව එකට. සටහන 7ක් හදලා තියෙන සටහන අංක 8 ලියන්න. වර්ෂය තුල රුපියල් ලක්ෂ 10ක අවසන් ලාභාංශයක් අධ්‍යක්ෂවරු යෝජනා කොට ඇත කියලිවනේද වාර්ෂික තුල රුපියල් ලක්ෂ 10ක අවසන් ලාභාංශයක් අධ්‍යක්ෂවරු යෝජනා කොට ඇත කියලිවනේ හරි මේ ගැලබිල් ටික සේරම ඉවරයි දැන් මේ ශේෂ බ්‍රික්ෂ්මේ නොලියපු ටික ටක් ගාල් ලියමු මේ ශේෂ බ්‍රික්ෂ්මේ නොලියපු ටික ලියමු විකුණු දේපල පිළිතුර ගන්න හරි සමුෂ්‍ය හරි විකුණු 88000 විකුණුම් වල සම්බන්ධ කිසි දෙයක් තිබ්බේ නැහැ මේ උඩින්ම ලියන්න විකුණුම් 88000යි දැන් සාමාන්‍ය අගතෝගේ තියෙන ගැලපිල්ලකනේ මේක ශේෂ පරීක්ෂණයම අගතෝගේ තිබ්බයි කියලා කියන්නකෝ සාමාන්‍යයෙන් අගතෝගේ තියෙන ගැලපිල්ලක මේක ඔය ශේෂ පරීක්ෂණයේ 4200 තියෙන අගතෝගේ මොනතෝගේ නෙමෙයි ඇයි ඒකට හේතුව කියන්නේ විකුණුම් පිරිවැය දීලා තියෙන හින්දා විකුණුම් පිරිවැය හොයලා ඉවරයි විකුණුම් පිරිවැය හන වෙලාවනේ මුදී අවසන් තෝගේ ගිනුම්ගත කරන්න මේවල තෝගේ ගිනුම්ගත කරලා ඉවරයි ආරම්භක තෝ ඔක්කොම විකුණුම් පිරිවැය තුල ලියලා ඉවරයි එහෙනම් ඔක ජංග වත්කම තුල ලියන්න තෝගේ 4200යි වෙනද ජංග වක්කම් තිබ්බ නැද්ද පුතේ නැති වෙන්න පුළුවන් කමන්නේ එහෙම උලන්නේ
වෙනද ගෙවි උද්දෑ ලියන්න ජංගම වක්කීමතුළු වෙනද ගෙවි උද්දෑ මූණතේම ලියන්න ජංගම වක්කීමතුළු මූණතේම ලියන්න වෙනද ගෙවි උද්දෑ 19000යි කල්බදු ගෙවීම කැපිලා ගියා ඒක ඉවරුණා කල්බදු ගෙවීම 3750 කැපිලා ගියා මුදල් හා මුදල් වලට සමාන දෑ ජංගම වක්කීමතුළු ලියන්න 750යි මුදල් හා මුදල් වලට සමාන දෑ ජංගම වක්කීමතුළු ලියන්න 750යි දේ වෙනත් ජංගම වක්කීමක් තිබ්බා නේද වෙනත් ගෙවිද්දායකක් තියෙනවා ඇයි අර අර උපචිත අද විගණන ගාස්තු කොහෙද තිබ්බා නේද නැත වෙනත් ජංගම වක්කම් ආ ඒක නැති වෙන්න පුළුවන් මොකද එහෙම අවුලක් නැහැ එහෙම වෙන්න පුළුවන් හරි අහගන්න කල්බදු වගකීම් සහතික ඉවරයි ප්‍රකාශ ප්‍රාග්ධනේ දැම්මා රඳවාගත් පියුම් දැම්මා පරිපාලන දැම්මා බෙදහැරීම් ටික දැම්මා මූල්‍ය විධන් දැම්මා වෙනත් දැම්මා ආදයන්බදු ගෙවීම ඉවරයි හරි ඔක්කොම ටික ඉවරයි දෙ ගානේ ඔක්කොම ටික දාලා ඉවරයි ගාන සමාන කරමු මාත් එක්ක සමාන කරමු පුතේ මට උත්තර දෙන්න ඈ මාත් එක්ක ගාන සමාන කරමු මට උත්තර දෙන්න මට කියන්න 88 දැන් 45000 ගියාම දල්ලාබේ බිඳුවයි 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 8න් 5ක් 3යි 43000 දල්ලාබේ ඉතින් දල්ලාබේ 43000 නේද ඕනේ වෙනත්තා දැම් පුතේ වෙනත්තා දැම් නේ අපරාධ සටහනක් දැම්මේ Taman ne ඉලක් ගන්න වාඩි විභාගෙදි වෙලා තිබ්බොත් ඕන මේ අංක ටික කපලා වෙනස් කරන්න මේකට අංක දාලා මේක 1 2 කරලා මේ අංක ටික හදලා දාන්න ඒවා වෙලා තිබ්බොත් නැත්තම් ඔහොම තියන්න අවුලක් නැහැ පුතේ වෙනත්තා දැම් නේ තාගල පුතේ මේ අංක කැපුවා මේක අයින් කරා ඒකට මේක 1 එහෙම දාන්න ඉවරයි ඊට පස්සේ වෙනත් ආදායම් නැහැ. හරි. බෙදහැරීම් පිරිවැඩික එකතු වූ කීයද කියන්න පුතේ පෙරවැඩියෙන් බලලා කියන්න මට. බෙදහැරීමේ වියදම් ටික එකතු වූ කීයද? ඍණේව අඩු කරලා ධනේව එකතු කරලා කියන්න. 962. කීයද දුලංජන්? 10000. 4962. 4962 යි බෙදහැරීම් වියදම් ටික. ලියන්න. මේ බෙදහැරීම් පිරිවැඩිය වරහන් කරලා දාන්න 4962 යි. බෙදහැරීමේ පිරිවැය එකතුව 4962 යි පරිපාලන විදන් ටික එකතු කීයද 12625 12625 දාගන්න පරිපාලන විදන් ටික එකතුව 12625යි පරිපාලන විදන් ටික එකතුව දාගන්න 12625යි 12625යි ඒකත් දාන්න මේ පරිපාලන විදන් ගලින් 12625යි පරිපාලන විදන් ටික එකතු කරලා දාන්න 12625යි වෙනත් ඒවා ටික කීයද 900යි වෙනත් ඒවා ධන 900යි ඍණ 900 ධනද ඍණද ධන 900යි ධන 900යි වරහන් කළා දාන්න 900යි දෙතර මොනවද තියෙන්නේ හරි 900යි ඒක ඍණ 900ක් දැම්මම වරහන් කළා වෙනත් මූල් ඒවා කීයද 1096 1096 1096යි මූල් ඒවා 1096යි මට කියන්න බදු පෙර ලාභේ කීයද 4300 මේ වියදම් හතර අඩු කරාම බදු පෙර ලාභය කියන බදු පෙර ලාභය ඉන්නේ කියන්නේ 23417 බදු පෙර ලාභේ 23417යි බදු පෙර ලාභේ 23417යි බදු පෙර ලාභේ 23417යි ඒකෙන් බදු 1795 නම් කාලච්ඡේදයේ ලාභේ 2යි 11.9ක් 2යි 13න් 7ක් 6යි 21යි 622ද කාලච්ඡේද ලාභ 21යි 622ද ඔසර් ඔව් ඒකට 2500 එකතු කරන්න එකතු කරා මුළු විස්තීරණ ආදායමයි 2යි 2යි 5යි 11යි 1ක් ඉතුරුයි 4යි 24යි 122යි මුළු විස්තීරණ ආදායම මුළු විස්තීරණ ආදායම
විසි හතරා එකසිය විසි දෙකයි මුළු විස්තීර්ණ ආදායම් විසි හතරදාස් එකසිය විසි දෙකයි මුළු විස්තීර්ණ ආදායම් විසි හතරා එකසිය විසි දෙකයි ඒක ලියන්න හිමිකම් වෙනස්සින් ප්‍රකාශයේ හිමිකම් වෙනස්සින් ප්‍රකාශයේ ලියන්න මුළු විස්තීර්ණ ආදායම හිමිකම් වෙනස්සින් ප්‍රකාශයේ ලියන්න මුළු විස්තීර්ණ ආදායම දැන් බදු පෙරළ සුද්ධ ලාභ කීයද බදු පෙරළ සුද්ධ ලාභ 23417 බදු පෙරලාභි 23417න් බද්ද 1795 අඩුනාම 21622යි 21622යි 2501 24122යි ඒක ලියන්න හිමිකම් වෙනස්සින් ප්‍රකාශයේ මුළු විස්තීර්ණ ආදායම කියලා ප්‍රත්‍යාගන්න සංඛ්‍යර දාන 2500ක් මේ ප්‍රත්‍යාගන්න සංඛ්‍යර 2500 දාන්න රඳවාගත් පිටියේ මොන දාන්න 21622 එකතුව 24122යි ඒ ටික පල්ලයට එකතු කරන්න දැන් ඒ ටික පල්ලයට එකතු කරාම සකෝ ප්‍රකාශ ප්‍රාන්තනයේ 45500යි ප්‍රත්‍යාගන්න සංඛ්‍ය 2500යි ප්‍රත්‍යාගන්න සංඛ්‍ය 2500යි රඳවාගත් පිටුම් කීයද කියන්න පුතේ මට එන්නේ කියන්න 26517 26 26 517යි රඳවාගත් පිටුම් උගල එකතුව කීයද හරියද සකෝ 45500යි ප්‍රත්‍යාගන්න සංඛ්‍ය 2500යි රඳවාගත් තිබුණු 26517යි. උදේ මුළු විස්තීර්ණ ආදායම දාපු හැටි තේරෙනව නේද? එකතුව කීයද කියලා කියන්න. 74517. 74517යි. එකතුව 74517යි. ඔය ටික දැන් ලියන්න. ඔය ටික ලියන්න මේ හිමිකම් ඇතුලේ. ප්‍රකාශ ප්‍රාග්ධනය සංචිතයි හිමිකම් ඇතුලේ ප්‍රකාශ ප්‍රාග්ධනය කියන මාතෘකාවල් යෙදෙන ඒකේ යටරුලේ වුවත් කමන්නේ ඒ කෙලින්ම ලිව්වත් කමන්නේ සාමාන්‍ය කොටස් සා කොටස් ප්‍රකාශ ප්‍රාග්ධනයට යටරුලේ යන්නේ යටරු ලිව්වත් කමන්නේ ඉස්රාහෙල් ලිව්වත් කමන්නේ සා කොටස් කීයද සා කොටස් එම්පදේ සා කොටස් 45500යි සා කොටස් වෙනේ 45500යි 45500යි සංචිත අර්ථය ලියන්න සංචිත දෙකක් තියෙනවා ප්‍රත්‍යාගන්න සංචිතය 2500යි රඳවාගත් පිපෙවුම් 26517යි සංචිත දෙක ලියන්න ප්‍රත්‍යාගන්න සංචිතය 2500යි රඳවාගත් පිපෙවුම් 26517යි. ඉව නේද? හරි දැන් මූල දත්ත ප්‍රකාශ සමානද කියලා බලමු. මේ ජංගම වත්කම්කට සටහන් අංක හරි ඉරක් ගන්න. සටහන් අංක හරි ඉරක් ගන්න. මේ සටහන් අංක 7 උත්තරය කියද කියන්නේ සටහන් අංක 7 උත්තරේ මම මකල මං ගාව නෑ මොකද? ළමයි සටහන් අංක 7 උත්තරේ කියද? අනුවටයි 143යි නේද මුළු වත්කම් පැත්ත එකතුව 98143යි මුළු වත්කම් පැත්ත එකතුව 98143යි ඉතින් අනිත් පැත්තෙත් එකතුව එක වෙනවද කියලා බලන්න අනිත් පැත්තෙත් එකතුව 98143 වෙනවද කියලා බලන්න එනව නේද ඔන්න පුතේ සමාගම් ගාන බැලන්ස් කරා ඔයා බය නැතුව මේ ගාන මේ සතිය ඇතුළත තව තුන් සැරයක් හදන්න මදි කියලා හිතනවා හතර සැරයක් හදන්න. ඒත් මදි කියලා හිතනවා පස් සැරයක් හදන්න. එච්චරයි මේ සතිය ඇතුළත ඔක් කරන්න.
වෙන මොකුත් ඕනේ නැහැ. මේ සමාගම් ගාන අඩුම මේ සතිවල තුන් සැරයක් හදන්න වාගේ ස්පීඩ් එක හැම දෙයක්ම වාගේ හැදෙයි ඈ. හැම දෙයක්ම වාගේ හැදෙයි ස්පීඩ් එක හිතන්න පුළුවන් වෙන එක මේ ගාන හදන්න තුන් සැරයක් අඩුම. අඩුම තුන් සැරයක් ඒ කියන්නේ වැඩිම ගාන මම ලිමිට් කරන්නේ නැහැ ඔයාලට කැමති ප්‍රමාණයක් හදාගන්න. උදේ දැන් මට අද ගියා පැය 3හමාරක් මේ පන්තිය කරන්න. 3හමාරක් හරියට ගිහලා දිනවා මේ ගාන හදන්න. විභාගෙට පැය 3හමාර පැය 3හමාරගෙන මේ ගාන හදන්න එපා ඈ. හරිද? හරි. උදේ කමන්නේ වැඩි වෙන්නේ 3-4 සැරයක් මේ ගාන ටික හදන්න වැඩි වෙන්නේ වට මතක් වෙනවා ඈ. උදේ මම ඕගලන්ට තියරි පන්ති ඔක්කොම උගන්ලා තියෙන්නේ. ආයිති රිවිෂන් පන්ති උදේ ආයි වෙනම අලුත් දෙයක් ගන්නන්න නෑ ඇත්තටම. ඇයි? එහෙම නැති තියරි පන්ති බොරුවන්නේ මං කරලා තියෙන්නේ. එහෙම තියෙනවා උදේ පන්ති ඈ. තියරි පන්ති උදේ බොරුවට සමාගම් ගණන් දෙකක් උඩින් හදලා රිවිෂන් එන්න කියනවා ගණන් හදන්න. උදේ මං ඕගලන්ට තියරි පන්තිත් ඔක්කොම දේවල් ටික ඉගැන්නුවා මේ රිවිෂන් පන්තිය. මේකෙත් ඉතින් උදේ ඒ ටික තමයි උගන්වන්න තියෙන්නේ. තියරි එකේ වෙන එකක් ගන්න රිවිෂන් එකේ වෙන එකක් ගන්න උදේ මාර වැඩක් නැහැ. ඉතින් අපරාධනේ තියරි පන්ති කි. නේද? හරි. ඒ නිසා උදේ දැන් ඔයාට රිවිෂන් එකේ තියෙන ඔක්කොම කරපුවම තමයි ඈ. රිවිෂන් කියන්නේ ඒකනේ. මේ මේ ළඟ කරපුවා. උදේ ඒ නිසා ඔයාට මතක් වෙන්න අඩුපාඩුවක් තිබ්බොත් තමයි රිවිෂන් එක තියරි පන්තියත් ඔක්කොම ටික ඔයාලම උගන්ලා තියෙන්නේ කිසිම අඩුවක් නැතුව. හරි. මම හිතනවා අද කරපු ටික ළමයින්ට තේරෙන්නේ නැති නේද? අදම සමාගම් කවුරු හදන ළමයි කිටි නම් පැහැදිලි වෙන්නේ නැතිනේ කරපු ඩිගනේ. අද ආපුනේ ළමයිට මට කරන්න දෙයක් නැහැ. හරි පුතේ එක දිගට පැය 3හමාරක් උගල වාඩිලත් හිටියා. හිටියක් දන්නේ නැහැ. ගෙදරනේ පන්ති හින්දා තියාගෙන ඉන්නවා. නමුත් ඔයගල දැක්කද මම මෙතනින් හෙල්ලනවා පැය 3හමාරටම නැහනේ. එහෙනම් ඔයගලත් පුතේ එක දිගට ඕක වමනාවෙන් හැදුවා නම් වැඩේ ගේමක් නැහැ. මම පැය 3හමාරෙන් පුතේ චුට්ටක්වත් අයින් වුණ නැහැ නේද දැක්කනේ. महानी